mics, yeah, the channel's on fire. Misty Bros, the name that you all admire. Power ups to slay, gamers unite, that's on the day. Album battlefields to cosmic skies. We're here to win, no compromise. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. It's Misty Bro. Dropping fire moves. Watch my skills glow. Level up the game. Yeah, I'm in control. Victory's the mission, that's the only goal. MC Pro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. Welcome to the zone. It's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Misty Bro shines like a beacon of light. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Welcome to the Misty Bro, when we rise we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Yo, මේ connection එක හරි නෑනේ තාම. Building a connection එක හරි community, නෑනේ it's never යාළුවනේ. too late. Subs and Hi, likes, yeah, the welcome to stream and channel's good on morning. fire. Misty Bro's the name that you all admire. කට්ටියම share පාරක් දාමු, කට්ටියම share පාරක් දාමු මචං, like කරලා share කරලා set. හැම like කරමු මචං, හැම like කරමු. අද ගීස් එක කියලා බලන්න ඕන. ඔහි මෑ. අඩෝ. තාගේට දීප්ප live එක දිහා. කරේ හූල්ලලා. කරේ හූල්ලලා. කරත්තක් කියලා වෙන්න දෙයක් නැහැ. හරි දැන් හරි නේද? මේ මොකෙක් හරි හූල්ලලා. ප්‍රති කියනවනම් මේ මෙච්චර අගේට තිබ්බ එක. මෙච්චර අගේට තිබ්බ කනෙක්ෂන් එකට මොකෙක් හරි හූල්ලලා. හරිද? මේ ඒකයි මෙහෙම වෙලා තියෙන්නේ. කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාමු මචං. කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාමු. අපි යන් ගේම් එක පැත්තට. යෝ බිචස් කැචස්. කවුද යකෝ මේක ඔන් කරේ? හරි. ඔය සද්ද විසික් කරන් කියලා දාලා දෙනවා. හරි අපි යන් කස්ටම් වලට මචං. අපි යන් කස්ටම් පැත්තට. පාස්වර්ඩ් එක එක නෙමෙයි. මං හදපු 666 එකක් තියෙනවා මචං. මේ මං හදපු එකක් තියෙනවා. ඉන්න බය වෙන්න එපා. පාස්වර්ඩ් එක කොහෙද යකෝ මේ කීබෝඩ් එකේ ලයිට් එක නෑ නේ. කීබෝඩ් එකේ ලයිට් එකටත් ඇරලා ඒ තරමට රිදිලා මේ පාස්වර්ඩ් එක 264යි 880යි 7 මචං. සෙට් එකම ලයික් කරලා ෂෙයා කරලා මෙහෙට එන්න. මදේට මිනිස්සුන්ට බයින්න එපා කියලා දාලා තියෙනවා. ඩයලොග් එකේ නේ ඉතින්. ඩයලොග් එකට තමයි බයින්න ඕනේ. ඌ නියමක් කරලා. ඔව්. ඩයලොග් එකට තමයි මම මේ බයින්නේ ඉතින්. වෙන කාට බයින්නේ.
මේ බලහංග ඉතින්. මොකද්ද මේ විකාරේ? ඒකටත් බඩිනවා. වක් හරි ලොකු දෙයක් වෙලා තියෙනවා යාළුවනේ. වක් හරි ලොකු දෙයක් වෙලා තියෙනවා. I don't know. හයි. කටිම ලයික් කරමු මචං. ලයික් කරලා ෂෙයා කරලා ඉන්න 264 880යි 7 මචං. 264 880යි 7 මචං. පාස්වර්ඩ් එක ගහලා සෙට් වෙමු. chat එකවල ටික පාස්වර්ඩ් එක ගහලා. දැන් ලයිව් එක ස්ටාර්ට් කරේ මචං. දැන් ලයිව් එක ස්ටාර්ට් කරේ. කට්ටිය උදේ ලයිව් එකට සබ් එකක් දෙමු. සෙට් වෙන මේ පැත්තේ රූබියා තනියෙන්ද? තව අහන් මේ මාව අන්බෑන්ඩ් වෙලා. ඩෝල් කියලා තව. පැනල්කාරය අන්බෑන්ඩ් වෙලා කියලා දාලා තියෙනවා. ඕකාගේ බොරු වොයිස් ඈ. ඕකාගේ බොරු ඈ. ඕකා පැනල්කාරයෙක් නන් නෙමෙයි. ඔය ISI එකෙන් පැනලාපු ලොල්ලෙක්. ISI එකෙන් පැනලාපු ලොල්ලෙක්. උන්ගේ ලීඩර් එක්ක ඉන්න බෑ කියලා ISI එකෙන් පැනලාපු ලොල්ලෙක් මචං ඔය ඉන්නේ රූබි කියන්නේ. ලෙවල් අඩු අයට එන්න බෑ. ඉතින් හොඳයිනේ. ලෙවල් අඩු අයට කියන්නේ අකොල් ලෙවල් 10න් උඩ ඕන කෙට්ට ආව හැකි. ලෙවල් 10න් පල්ලෙහාද account එක උඹේ. මේ පැනල් කාරයෙන්නේ පාඩු ඉදහන්. පැනල් කාරයෙක් නේද? පාඩු ඉදහන්. ලෙවල් අඩුන්ට එන්න බැයිලු. මරු එකෙක් ලෙවල් ගාන කිව්වේ. ලෙවල් 10න් අඩු උට එන්න බැරි. account එක ඔච්චරටම ලෙවල් අඩු නම් ඉතින් කරන්න දෙයක් නෑ මචං. අනිවාර්යෙන් පැනල් පාරන්න ඉතින්. කටි ෂෙයා කරන් තව එක්කෙනෙක්ට එන්න chance එක තියෙනවා live එකෙන්. live එකෙන් තව එක්කෙනෙක්ට එන්න chance එකක් තියෙනවා. දිගටම තියෙන custom live එකේ වැඩි. ළමයි ටික ඉස්කෝලේ ගිහින්ද කියලා දාලා තියෙනවා. ඕ එක්කෙනෙක් අඩු වුණා. තව ටිකෙන් start කරනවා. තව ටිකෙන් start කරනවා මචං මල කෙලියයි. අපි readyද කියලාත් අහමු. මම PC නෙමෙයි ඉන්නේ. ඌ නේද මං තරුෂයා PCත් නෙමෙයි ඉන්නේ. දෙකින්. තව එකෙක් ගියා. password එක ගහලා join වෙන්න පස්සේ කියන්න එපා එන්න බැරි වුණා කියලා. readyද? කට්ටි ෂෙයා කරන්න. like කළා ෂෙයා පාරක් දාන්න මචං. කට්ටිම like කළා. මේ නිසා බොටෙක් මම ready පිට එන්න කියලා දාලා දෙනවා හරිනේ. මම පස්සේ start කරලා පස්සේ කියන්න එපා ආන් එකෙක් ගියා කියලා. ඊගොල්ලන් තියෙන කස්ටම් හැබැයි live එකේ ඉන්න set එකම like වෙන්න ඕනේ share වෙන්න ඕනේ මචං. දැන් නම් හරි වගේ. දැන් නම් පොඩ්ඩක් connection stable වුණා නේද යාළුවේ? මන් දන්නේ නැහැ මොකක් හරි වෙලා තියෙනවා. dialogue එකේ උන්ට බයින්න ඕනේ අල්ලගෙන. හොඳට තිබ්බ රටක් නෑ. හොඳට තිබ්බ connection එකක්. හරි අපි ඉන්න set එක බලාගෙන ගියොත් මචං මේකේ 12 දෙනා විදිහට ඉන්නේ. අපේ BL එකෙන් කොල්ලෝ දෙන්නෙක් ඇවිල්ලා තියෙනවා මචං. BL master එක්ක ස්පාක්. අපේ තරුෂයා ඉන්නවා හැබැයි PC නෙමෙයි. ඒත් එක master ඉන්නවා. ඒත් එක රස්තා ඉන්නවා මචං. ඒත් එක රූටෙල් ඉන්නවා. thank you so much brother. කවුද? ජොනි. thank you brother. PC එකට එන්න බැයිද? එහෙම කේස් එකක් නෑ මචං. ඔයා mobile උනත් PC උනත් ඒක කිසි කේස් එකක් නෑ. ඔයා ගහන්නේ TV එකෙන් උනත් ඔයා ගහන්නේ TV එකෙන් උනත් ඔයා එන්න. කවුරුත් මුකුත් කිව්වත් මං උඹට මුකුත් කියන්නේ නැහැ. මොකද මගේ live එක උඹලා වරෙල්ලා. කවුරු මොකුත් කිව්වත් උඹලා බය වෙන්න නැතුව ඔහොම විදහල්ලා. එතන ඊයේ නිදාගද්දි 3 පහු වෙලා හැබැයි උදේ 6ට 6 ගානකට නැගිට්ටුණා මං කියලා. යකෝ එහෙනම් නිින්ද ගිහින් නැහැ උඹට. එහෙනම් උඹට නිින්ද ගිහින් නැහැ සෝනා. උඹට නිින්ද ගිහින් නැහැ. අඩෝ කොයි ඉතින් කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං ඈ. කට්ටිය ලයික් වෙන්න ඕනේ. ගේම් එකේ පින් එක නම් හරියන්නේ නැතිලා ඉන්නක් තියෙනවා තමයි මේක. ගේම් එකේ පින් එක කියන එක පින්නේ අර මතකද මාව සඳා FF මොකද වෙන්නේ? මතක නෑ. මතකයි මචං මතකයි. එහෙම අමතක වෙන්නේ නෑ. අමතක වුණොත් සයිකෝ තමයි. කට්ටිය ලයික් කරනවා නේද මචං? සෙට් ලයින් හැමෝම ලයික් කරනවා නේද? දිගටම තියෙන කස්ටම් හොඳේ. දිගටම තියෙන කස්ටම් වැඩිපුර ෂෙයා කරමු. වැඩිපුර සකරබයිස් පාරක් ගහමු. එහෙම කොල්ලන්ට මං ගානේ අගන ටැග් එකක් නොමිලේ ලබා දෙනවා. ටැග් එක කොහොමද නිකන් දෙන්නේ? ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ. කොහොමද ඉතින් ලයික් කරලා ෂෙයා වෙන්න එහෙම අදහසක් නැහැ. තාම ලයික් කරලා නැහැ. අප්පෝ. එයාලා නම් සෙට් නැහැ යාළුවනේ. ඔයාලා නම් සෙට් නැහැ යාළුවනේ. ලයික් කරන්නේ නැති. ෂෙයා කරන්නේ නැති. ඉස්සියක් ටිකක් මචං. කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉස්සියක් ටිකක් කරන්න. ඔහම නම් බෑ. තාම ලයිව් එකේ ඉන්නේ උන් ටික ලයික් කරලා නැහනේ. මං කියන කන්ද බලන් ඉන්නේ. ඒ කවුද බං අර? මේ මන් දැක්කේ නිකන් තිවා වගේ ඉතිපා. මේ ටයිගරයා තිවා වෙන්න තා කරනවාද ඒ පාර? මේ ටයිගරයාගේ තිවාගේ කිට් එක දාගෙනද මන් දන්නේ. එහෙම ලයින් නැත්තම නේ. එහෙම ලයින් නැත්තම. මාස්ටර් මොකද වෙන්නේ? වෙල්කම්. ආවෝ කියලා දෙනවා මේ නම් තිවාගේ කොපියක්.
මම ලකියා මතකද ලකියා FF නේ. ඔයා දාන් හිටිය අර බැන්ඩිට් කිට් එකේ තියෙන ලෝගෝ එකනේ. මන් දන්නවා ඔයාව මචං. අඩෝ බලන් ඉන්න ඔක්කොම ටික ලයික් කරමු. දිගටම තියෙන කස්ටම් වැඩිපුර ෂෙයා කරන කෙනාට සහ වැඩිපුර සබ්ස්ක්‍රයිබ් ගහන කෙනාටත් මෙහි ටැග් තියෙනවා. ඔය දැන් ලයිව් ස්ක්‍රීන් එකේ පොප් වෙන QR කෝඩ් එක ස්කෑන් කරලා අගනා ටැග් දිනා ගන්නත් පුළුවන් ඕගොල්ලන්ට. කට්ටිය ලයික් කරමු. ඒක නිසා ලයික් කරලා ෂෙයා කරලා සබ් එකක් දෙන්න යාළුවනේ. channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ මං කිව්වා හරි නේද සඳා? ඒ ඉන්නේ ඔයා නේද? සඳා ඒ හිටියේ ඔයානේ. සඳ වගේ. මම වගේ. ඒ කෝබම් මේකේ මේ ස්ට්‍රීමර් මොඩ් එක. ඒයෝ. ස්ට්‍රීමර් මොඩ් එක වැඩ නෑ. ස්ට්‍රීමර් මොඩ් එක වැඩ නෑනේ. හේයි. හරි කවන්නේ කේස් යන්නේ. මේ EXE දිනු XL මොකද වෙන්නේ? good morning නේද බා? ලංකාවේ වෙලාව කීයද boys? ලංකාවේ දැන් වෙලාව කීයද මචං? ලංකාවේ දැන් වෙලාව කීයට විතරද? chat එකවල ටික ලයික් කරන්න යාළුවනේ. ලයික් කරලා ෂෙයා කරලා සෙට් වෙමු. ලයික් කරලා ෂෙයා කරලා සෙට් වෙමු මචං. ලංකාවේ වෙලාව කීයද මචං? ලංකාවේ වෙලාව කීයද දැන්? ගේමින් මදුවා උන්නාවා කියලා දාලා තියෙනවා. ලයිව් එකේ link එක WhatsApp status දැම්ම කොල්ලා කියලා දාලා තියෙනවා. 11:01 වෙලාව ලංකාවේ වෙලාව. අඩෝ මේ අපිටත් එහෙමයි වා. මෙහෙත් 11:01 වෙලාව. ඊටත් 11:01 boys වෙලාව. කට්ටි ෂෙයා කරගෙන යා. කට්ටි ෂෙයා කරගෙන යා. අඩෝ ලයිව් එකේ link එක status දැම්ම කියලා දාලා තියෙනවා. අඩෝ thank you මචං. අන්න කොල්ලෝ boys. පොඩ්ඩයි නම් මෙතෙන්ටත් අපි පොඩි ෆිල්ටරයක් ඇඩ් කරගමු. 11:02ද වෙලාව. මෙහෙටත් 11:02යි මචං. ඔයාලා ලංකාවෙත් එකම ටයිම් එකනේ යන්නේ. ලංකාවෙත් එකම ටයිම් යන්නේ නේද මචං යන්නේ. ඒස් යන්නේ. කට්ටියව ලයික් කරමු මචං. කට්ටියව ලයික් කරමු. chat එකේ කොල්ලෝ ටික සබ් එකක් ඕනේ ඉතින්. මාත් දැම්ම කියලා දාලා තියෙනවා. අඩෝ thank you so much ෂෙයා කරන කොල්ලෝ ටිකට ඈ. ෂෙයා කරන කොල්ලෝ ටිකට මගෙන් respect. අනිත් උන්න වැඩක් නැහැ නේ ඉතින්. සපෝට් එකක් දෙන්න තුනයි ඉතින් මොකුත් කියලා වැඩක් නැහැ නේ අනිත් කොල්ලන්ට. like කරන්න, comment කරන්න, like කරන්න, comment කරන්න. ඔහොම නම් බෑ. ඔහොම බෑ කියලා ශෂී නිසාද කියනවා මචං. හරි අපි ඉන්න ප්ලේස්ලා සෙට් එක ගත්තොත් මචං අපි ඉන්න කට්ටියගේම නම් ටික කියාගෙන ගියා සහ මේ අපේ BL එකේ කොල්ලෝ ටික තමයි දැනට ඒ කොල්ලෝ සෙට් එක රවුන්ඩ් එකක් වින් කරලා තියෙනවා. එහා පැත්තේ අපේ රූබිලාගේ සෙට් එකත් රවුන්ඩ් එකක් වින් කරලා තියෙනවා. හැබැයි කොංජනම් ගිහින් තින්නේ එහා පැත්තට නේ. දැන් ඉන්නව නේද? නේද කොංජ නෑ නේ. කමන්නේ හොඳයි. නැති එක හොඳයි. හරි ආයි කෙලිනවා කනෙක්ෂන් එක. පොඩ්ඩක් ඉන්න තව ටිකක් මේක අඩු කරමු. කට්ටියම ලයික් කරගෙන යන්න මචං. කට්ටියම ලයික් කරගෙන යන්න guys. කොල්ලෝ සෙට් එක සබ් එකක් දෙමු. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ chat එක ඉතින්. chat එක ඔහොම නම් බෑ මචං. ඒගොල්ලෝ ටික ඔහොම නම් බෑ. දැන් like කරන්න, comment කරන්න, share කරන්න. hey මොකද මේ? connection යනවා එනවා. like කරගෙන යන්න boys. උදේ live එකට සබ් එකක් දෙමු. දෙලා එකට සපෝට් එකක් දෙමු. කොල්ලෝ සෙට් එකෙන් සබ් එක ඕනේ. ලයික් කරගෙන යා. ලබ්බක් ගියා නේද? අනේ දැන් හරි. ෂෙයාර් කරන්න යාළුවේ. හරි අපි SXS පොඩිගේ පැත්තට ගිහ පොඩියක් ඩවුන් මචං මිකි. කේස් යන්නේ අම්පි. මම හිතන්නේ පොරටත් අනාගතයේ සුබයි. පොරගෙත් අනාගතයේ අද සීන් එකක් තියෙනවා. 1v3 එකක් යන්නේ. හරි අපි පව් බම්මු. විහිං එලිමිනේට් වෙලා ගියා මචං. කොල්ලා. well try. මැච් එක 2-1යි වැඩිම කියලා මචං තරුෂයා. තරුෂ කිල් 5ට මාස්ටර්යා කිල් 3ක් දාලා. තව රස්තා ඉන්නවා මචං. රස්තා කිල් 3ක් දාලා. ඒක කෝ ඉතින් කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ මචං. ඔයාලා ගෲප් පැත්තට ෂෙයා කරන්න. channel එක අපරබයිස් පාරක් ගහන්න.
මොකද්ද මේ බදුල්ලේ සිදු මොකද්ද මේ මෙව්වා සීන් එක? ෂෙයා කරගෙන කට්ටියම ලයික් කරන්න ඕනේ මයිෂා. කට්ටියම ලයික් කරන්න ඕනේ guys. ලයික් 40 කරමු. chat එකේ ඔයගොල්ලෝ ටික ලයික් 40 කරමු මයිෂා. ඇයි නැද්ද? තෑග්ගි අරගෙන මේ මලු පිටින් ගෙනලා දෙන්නේ. මලු පිටින් ගෙනලා දෙන්නේ. හරි ගියානේ. මොකක් හරි කේස් එකක් තියෙනවා. ඒක මම පොඩ්ඩක් බලලා එන්න. හරි ඔය. අපේ BL ස්පාකුඩ් ඩවුන් BL එකේ කොල්ලෝ සෙට් එක මෙහි දන ගන්න නෑ මචන් දන ගන්න නෑ කියලා කිව්වේ අපේ රයිඩරයා ඩවුන්. ඒක පොඩියත් එක්ක තිනිදු විතරයි මචන් ඉන්නේ 2v5 එක. 2 vs 5 එකක් තියෙන ගැහුවොත් වැඩෙක්. ඉතින් ගැහුවොත් වැඩෙක් හරි ගැහුවේ නෑනේ වැඩෙක් නෙවෙයි. ඊළඟ BR කස්ටම් එකක් ගහමුද? ඊළඟ BR එකක්ද ගහන්නේ chat එක මොකද කියන්නේ? chat එකෙන් අදහස් දෙන්න. වැඩිපුර ෂෙයා කරන, වැඩිපුර සකරවයිස් කරන, වැඩිපුරම සපෝට් එක දෙන කොල්ලොන්ට මෙහෙ තෑගි තියෙනවා. කොල්ලොන්ට මෙහෙ තෑගි තියෙනවා. වෙනියුන්ට නම් දෙන්නේ නැහැ. ඉතින් වැඩක් නැහැ නේ එහෙම දීලා. වෙනියුන්ට නම් නැහැ. ෂෙයා කරමු. කට්ටි ෂෙයා පාද්දා මොනවද බම් මේ ඇඩ්වර්ටයිස්මන්ට්? මොනවද බම් මේ යන ඇඩ්වර්ටයිස්මන්ට්? ඔය කට්ටි ලයික් 40 කරමු මචං. chat එකේ කොල්ලෝ ටික ලයික් 40 වෙන්න ඕනේ. කට්ටි සබ් එකක් දෙමු. කට්ටි ලයික් 40 කරලා දාමු මචං. Pam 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 parapam. හසිත් බවන්ත නේද? හසිත බවන්තද? හසිත් බවන්ත මොකද වෙන්නේ? good morning AWM පාරක් ගහමුද? CS යම්ම ගහමු. කට්ටිය කැමැත්ත. ඔයාලා කියන්නකෝ මේ කට්ටියත් එනකන් ඉන්නකෝ මේ live එකෙන් ආපු 12 දෙනෙක් ඉන්නවා මේ කස්ටම් එක ඇතුලේ. හරිද? ඒ කට්ටිය එනකන් ඉන්නකෝ පොඩ්ඩක් අපි තීරණයක් ගමු ඊට පස්සේ. අපි තීරණයක් ගමු ඊට පස්සේ මොකද්ද කරන්න කියලා. අද්ද කරන්න කියලා අපි ඒකට තීරණයක් ගමු මචං. බෑනේ කරන්නේ. එයිද? ෂෙයා පාරක් දාන්න මචං. ෂෙයා පාරක් දාන්න. ඕ BL ස්පාක් කිල් එකක් දාලා මචං BL මාස්ටර් ඩවුන් වෙලා ගියා. ඒත් එක්කම අපේ තරුෂ මේ මං හිතන්නේ තරුෂ මොබයිල් එකෙන් ප්ලේ කරන්නේ. මං හිතන්නේ තරුෂ මොබයිල් එකෙන් ප්ලේ කරන්නේ මචං. යකෝ දැන්ද මේකේ මේ නොටිෆයි වදින්නේ. මේක නොටිෆයි වදින්නේ දැන් නේ බං. ඒ මොන කෙලියක්ද? කට්ටිය ලයික් 40 කරමු මචං. chat එකේ කොල්ලෝ ටික ලයික් 40 කරමු. ආ දැන් හරි. දැන් කේස් ගන්න. ෂෙයාර් කරලා ගන්න, ලයික් කරලා ගන්න, ගැම්ම ගන්න. වැඩිම කිල් වලට දෙනවා උඹට. සපෝට් කරන අයට වීක්ලියක්වත් ඕනේ නෑ. කෙලිම මන්ත්ලියක් දෙන්නේ. කෙලිම මන්ත්ලියක් මචං. දැන් මං කොහොමද දැනගන්නේ ඔයාලා සපෝට් කරනවා කියලා? මොකද මෙතන ඉන්න භාගයක් තාම ලයික් කරලවත් නැහැ ෂෙයා කරලවත් නැහැ. හරිද? දැන් එහෙම වුන් ඉතින් එහෙම වුන්ට දීලා වැඩකුත් නැහනේ. ඇත්තටම සපෝට් කරන එකෙක් හොයන්නත් එපා. කට්ටි ෂෙයා පාරක් දාන්න. ෆින් good morning, good afternoon, good evening. අයියේ කැරක්ටර් gift එකක් ඕනෙලු. කැරක්ටර් gift එක. මොකක්ද ඕන කැරක්ටර් කියන්න බලන්න ඔයාලට. ඔයාලට මොකක්ද ඕන කැරක්ටර් කියන්න බලන්න. ඔල්ලා ඔයාලට මොකක්ද ඕන කැරක්ටර්? So tell me. අම්මට සිරි. බලන්න සෙට් එක ලයික් කරමු. බලන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. ඔසාකාර් ඔස්කද? ඔස්කවද ඕනේ? ඔසාකාර් ඔස්කවද ඕනේ? ඔස්කා කියන කැරක්ටරේ හොඳයි තමයි. හොඳයි. වැඩි. කට්ටියම ෂෙයා කරමු. channel එක සබස්ක්‍රයිබ් කරලා රූබි කිල් 8ක් දාලා මචං FXS පොඩි කිල් 3ට. ඒත් එකම අපේ තිනිදුවා කිල් 4ක් දාලා මචං. ඒත් එකම ඒ ටීම් එක තමයි දැනට රවුන්ඩ් 3ක් වින් කරලා තියෙන්නේ. සෝරි එහෙම උන් ටිකක් රවුන්ඩ් 3ක් වින් කරලා නැහැ මචං. රවුන්ඩ් 2යි වින් කරලා තියෙන්නේ. මේ දෙක දෙපැත්තට බහැලා නිකන්. මේ දෙක දෙපැත්තේ කන පිටනේ බයි යන්නේ. නෑ 1 2 කියලා මෙතන දැන් හරි අර ප්ලේයර්ස් කියන එක ඔබන්න ඕනේ රිෆ්‍රෙෂ් වෙන්න. කට්ටියම සකරබයිස් කරමු. දෙනවද අයියේ? දෙනවා මචං. ඔස්කා බැයි නම් මාළුවෙක් හරි දෙනවා මචං. බය වෙන්න එපා. ඔයාගේ ID එක මොකද්ද? ෂෙයා පාරක් දාන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. කාටද ඔස්කා ඕනේ? ඔස්කා කැරක්ටරේ. කට්ටි ලයික් 40 කරමු. මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් 40 කරමු. හරි එතකම අපේ BL මාස්ටර් එකත් ඉවරයි. මාස්ටර් කියලා ඩබලක් ඉවරයි. අපෝ මාස්ටර්ලා ගොඩ.
මේකේ මාස්ටර්ලා ගොඩ යකෝ. හරි ඒත් එක රස්තතරුත් ඉන්නවා ඒත් එකම හරි ඌ විතරයි ඉන්නේ. බය වෙන්න එපා. 1 එකක් යන්නේ මචං කවුරු හරි අයිඩියා එකක් දානවා මචං මම ওই අයිඩියා එකට දාන්න කොල්ලා. ඔය අයිඩියා එකට දාන්න ඔස්කව නේද උනේ? ඔස්කර්. ඔය gift list එකේ ඉන්නවද ඩයල් එක? අම්බෝ. නයිස් මචං රස්තා ගහගත්ත හැකි. මැච් එක ගහන්න පුළුවන් නයිස් ඔයි. තව 4යි කොල්ලා. ගහගනින් තව 4යි ඉන්නේ උඹට. උඹට ගහත හැකි. ආ කොහෙද ඔය යන්නේ? ස්කේස්. කටි ෂෙයා කරගෙන යන්න මචං කොල්ලට තව 4 දෙනා ඉන්නේ. ගහත හැකි. ඔය ගැහුවේ නැත්තම් වැඩක් නැහැ කොල්ලා. අප්පඩ. ගැහුවේ නෑ මචං බැහුවේ. ඔස්කා දෙන්න මුන් නළුව දයියේ මගේ උන් පොල් පිටි වලින් කපා ගන්නවා ඇත්ත. තාම ලයික් කරලා නැහැ. තාම ෂෙයා කරලා නැහැ. අඩුම එකෙට් හරි ෂෙයා කරා නම් කියලා. අඩුම එකෙට් ෂෙයා කරා දුබලා. බලගින්න සෙට් එක. ඒ නිසා සපෝට් එකක් දෙමු මචං කට්ටිය ලයික් කරමු. හීල් කරනවා බං කියලා දාලා තියෙනවා. අල්ලගෙන ගහමුද උගුන්ට? මට අර ලෝඩ් අවුට් සීන් එක අයින් කරන්න මතක් කරන්න. ඔය මේ ගේම් එකේ ඔය ඇවිල්ලා තියෙන අර ලෝඩ් අවුට් කේස් එක අයින් කරන්න මතක් කරන්නේ කට්ටිය. ඒක කේස් බං. කැතයි. කැතයි නෙමෙයි ඒක චාටර්. අර හි ඩ්‍රෝන් එකවල කට්ටිය හීල් වෙනවා බං. මම චෙයා කරා කියලා දාලා තියෙනවා. මේ මට කවුරු හරි ලෝඩ් අවුට් එක ඕෆ් කරන්න මතක් කරන්න. කස්ටම් වල ලෝඩ් අවුට් එක ඕෆ් කරන්න මතක් කරන්න නැත්නම් මුන් හතර වටේ හීල් වෙනවා එක එක. ටයිගරයා තාම කිල් දාලා නැහැ මචං. ටයිගරයා තාම කිල් දාලා නැහැ. අපේ රූබියා තමයි මේ පැත්තේ ඉන්න වැඩිම කිල. රූබි කිල් 10ක් දාලා. නයිස්. පැනල් කාරයෝ. ස්පෑම් කරන්න එපා මචං. එක මැසේජ් එක දාන්න එපා යාළුවේ. එක මැසේජ් එක දාන්න එපෝ. එකපාරකට එක බැගින් දාන්න. දකුණේ දයාට අපහාස කරන්න එපා කියලා ෆින්ට කෑ ගහනවා ඒ පාර. දැන් ෆින් මොකද්ද කරේ දකුණේ දයාට? කට්ටි ෂෙයා කරන්න මචං. ලයිව් එකට සෙට් ලයින් ඔක්කොම ටික දැන් ලයිව් එක ස්ටාර්ට් කරේ. දැනුයි කස්ටම් එක පටන් ගත්තේ. තාම ලයිව් එකේ පළවෙනි කස්ටම් එක. තාම ලයිව් එකේ කස්ටම් ගහන්න ගත්තෙත් නැහැ. තාම ලයිව් එකේ හරියම විදියට කස්ටම් ටිකක් ගහන්න ගත්තෙත් නැති තරම්. බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. ලයික් කරා නම් ෂෙයා කරා නම් එන්නයි තියෙන්නේ කස්ටම් වලට. ෂෙයා කරන්න නැති ලයික් කරන්න නැති වුණනම් ඉන්න එපා. ඉතින් වැඩක් නැහැ නේ ඇවිල්ලා. සපෝට් එකක් දෙන්න බැරි වුණනම් ඉන්න එපා මචං. ඇවිල්ලා වැඩක් නැහැ. ලයික් කරලා ෂෙයා කරමු. අනේ කනෙක්ෂන් කේස් එකක් යනවා ඔබ. යයි මේ කියලා දාලා දෙනවා. මම ෂෙයා කළා 5. මම එද්දි 12 හිටියේ. දැන් 17යි කියලා දාලා දෙනවා. එහෙමයි කිව්වහම ඔයාගෙන් ආවා කියලා දැන් ඔයා කියන්නේ. එහෙම කිව්වහම ඔයාගෙන් ආවා කියලා දැන්. මම යනවා මගුල කියලා දාලා දෙනවා. මගුල යන්න එපා උඹ මේ මගුල යන්න එපා. උඹට දැන් කැරක්ටර් එක දෙන්නත් තියෙනවා. කොහෙද උඹ යන්න හදන්නේ? ඔය කොහෙවත් යන්න දඟලන්න එපා. හරිද? chat එකගොල්ලෝ ටික සප්පයක් දෙමු. chat එකගොල්ලෝ ටික සප්පයක් දෙමු මචං. කට්ටි සපෝට් එකක් දෙන්න. අකුණේ දයාට ට්‍රැක් බං. අකුණේ දයාට ට්‍රැක් පැනලා. ෂෙයා කරු. කට්ටි ෂෙයා කරු. ලගේ සකර වයිස් කරලා ගාව මචං. අරු යනවා මගුලේ. ලයික් කරගෙන යන් ගොයිස්. කට්ටිය ලයික් කරගෙන ඊළඟට ගහන කස්ටම් එක කියමු. ලයික් කරා නම් ෂෙයා කරා නම් කොල්ලෝ සෙට් එක. ලයිව් එකට සපෝට් එකක් දීපු කොල්ලෝ සෙට් එක ලයිව් chat එකේ මැසේජ් එකක් දාන්න අයියේ ඊළඟට මේක ගහමු කියලා. එහෙම කරපු නැති උන් ওই chat එකේ මෙලෝ මගුලක් දාන්න එපා මචං. වැඩක් නැහැ නේ. ඔයාලා සපෝට් එක දෙන්නේ නැත්නම් ඉතින් අපි මොකටද ඔයාලට කස්ටම් දෙන්නේ? සපෝට් එක දුන්න කොල්ලෝ ටික ඊළඟ කස්ටම් එකට එන්න වෙන්නේ මේ වගේ. මම දැනුත් 3 දෙනෙක්ට ෂෙයා කරා කියලා දාලා දෙනවා. ඔයා සුපිරියක් නේ. මම ඉන්නා මම 25 කරලා දෙන්නම්. හැබැයි කැරක්ටර් දෙක දකුණේ අකුණ දයා දකුණට ඕනේ. මොකක්? කැරක්ටර්ස් දෙකක් ඕනේද? හරි. කැරක්ටර්ස් දෙකක් බැරනම් 5ක් වුණත් දෙන්නම්. ඇත්තක්. එක්කනේ දිනුවටත් තේරෙන අපි ඇත්ත කියන්නේ. නැත්තම් බොයිස් තේරුමක් වෙන්නේ නෑනේ. තරුස ගහගෙන යන්න තරුස. අපේ තරුෂයා විතරයි මචං ඉන්නේ. තරුෂයා මරිසිය දාන්නේ. අම්බෝ. මැච් එක 4-4යි සමාන වෙලා තියෙන. රූබි කිල් 14ක් දාලා ඔයි. එහා පැත්තේ වැඩිම කියලා තරුෂයා කිල් 9යි. මැච් එක 4-4 යනවා සමාන වෙලා. ISI vs RSL කලවම් මැල්ලුම් එක්ක බ්ලඩ් ලයින්. BL එකයි RSL එකයි එකතු වෙලා ඉන්නවා මේ පැත්තෙන්. මේ පැත්ත තනිකර ISI. එකයි
තව ඉන්න රෙඩ් සෝන් එකයි. රෙඩ් සෝන් එකයි ISI එකයි තමයි මේ පැත්තේ කලවම ඉන්නේ. ලෝන් වුල්ෆ් ටූර්නමන්ට් එකක් තියෙනවා නම් විතරක් මං එනවා. ලෝන් වුල්ෆ් මම ගේම් එක ලෝඩ් කරන් ඉන්නම් කියලා දාලා තිනවා. ඕකේ. අර chat එකේ කොල්ලෝ ටික ලයික් කරමු මචං. chat එකේ කොල්ලෝ ටික ලයික් කරමු. අපි එහා පැත්තේ ඉන්න වැඩිම කිලගේ පැත්තට යමු. මෙයා කොහොමද මේ කිල් දාන්නේ කියලා බලන්න. අනිවාර්යෙන් රිපෝට් ගහන්න ඕනේ. ඔස්කනතු පාලු ජීවිතේ දකුණේ අකුණු දකුණ මට උගේ chat එක කියවදී ටැක පයින්නවා. හයි මචං ඩෙසියා මොකද වෙන්නේ? what's up bro? good morning ඩෙසි. ලෝඩ් කරන්න නැතුව එන්න බෑනේ කොහොමද කියලා දාලා දෙනවා. ඔව් ඇයි ලෝඩ් දෙයි. ලෝඩ් කරන්න නැතුව එන්න හදන්නේ. nice. යකෝ මොේ වැඩිම කිලර්ස් ලා SP කරා මුම් ප්ලේ කරන්නේ නැහැ බා. අපි බූම්ගේ පැත්තට යමු. බූමාගේ පැත්තෙන් මොකද වෙන්නේ? කෙස් යන්නේ නැද්ද? මේ ගයිස් කට්ටිය මතක් කරන්න කස්ටම් වල ලෝඩ් අවුට් එක ඕෆ් කරන්න. කස්ටම් වල ලෝඩ් අවුට් සෙටින් එක ඕෆ් කරන්න මතක් කරන්න. දැන් ඊළඟට හදන හැම කස්ටම් එකකම අපිට ওই සීන් එක කරන්න එනවා. ඉතින් මතයි බං කියලා දාලා දෙනවා ඔය. බලා මාර මිනිස්සුනේ. මට ලෝඩ් අවුට් එක ඕෆ් කරන්න මතක් කරන්න. මේ මෙතන තනිකර මේ UMP විතරයි බං අයියෝ චාටර්. මං ආයි මේ මැච් වලට UMP කියන ගන්න එක දාන්නේ නැහැ. මට ඇහෙන්නේ මේ UMP සද්ද විතරයි. ඔය මේ අම්බි උනිකම් බම් මේක නිකන්. කට්ටි ෂෙයා කරගෙන බොයිස් මට කියන්න මචං ඊළඟට අපි BR එකකට යනවද මේ කට්ටියත් එනකන් ඉමුනේ. මේ කට්ටියත් එනකන් ඉමුකෝ. ඉන් කැරක්ටර් ගිෆ්ට් ප්ලීස්. දකුණේ අකුණ දයා දකුණ ඔස්කා සම්මානයෙන් පිදුම් ලැබූ බගයි. අනේ උඹට ට්‍රැක්ද? කිව්වා කියලා හිතාගනින් මම උඹට කිව්වා කියලා හිතාගනින්. උදේලයි කට්ටි ෂෙයා බද්දාම් 5ට 4යි මැච් එක අපේ රූබිලාගේ ටීම් එක ඔන්න රවුන්ඩ් 5ත් වින් කරගෙන ගියා මචං. රූබිලාට තව එක රවුන්ඩ් එකයි වින් කරන්න ඕනි. බලමු මේ පැත්තට වින් එක යයිද කියලා. මටත් එන්න ඕනේ. කට්ටියට වෙන්න chance එක තියෙනවා ඉතින්. බලන් ඉන්න සෙට් එක මොකද වෙන්න ඕනේ? බලන් ඉන්න සෙට් එක ලයික් 50ට ලං කරලා දාමු මචං. ඔය උදේ ලයිව් එකේ ලයික් 50 පන්නමු. උදේ ලයිව් එකේ ලයික් 50 පන්නමු මචං. BR එපා CS එපා ඔස්කාර් සම්මානයි ඕනේ. ඔස්කාර් සම්මාන ගිහින් ගනින්. කට්ටි ලයික් 50ට ලං කරමු. සදා දයාරත්න AI ස්ටුඩියෝ ලයිව් එක බලාගෙන අනිත් කොල්ලෝ ටික මචං කස්ටම් එකට යන්න කලින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. ඔහම නම් බෑ. අපේ තනිදුවත් කිල් 7ක් දාලා මිකියා කිල් 2ට ටයිගර් කිල් 1යි යාන්තම් කිල් 1 දාලා. එතන පොඩියා කිල් 6ට රූබි කිල් 17යි මචං. රයිඩර් කිල් 4ක් දාලා. රස්තතරු කිල් 6ට රූටෙල් කිල් 4යි බූමා කිල් 9ට මාස්ටර් කිල් 8යි මාස්ටර් YT කිල් 0යි තාම. ස්පාක් කිල් 4යි තාම. කට්ටිය කේස් මචං. කට්ටියට කෙලින් ගහගන්න බැරි සීන් එකක් තියෙන්නේ. ලොකේෂන් දාන්න ඇවිත් දීලා යන්න කියලා දාලා දෙනවා ලොල්. ඔස්කා සම්මාන ඕන නම් ෆින්ගෙන් කන්ටැක්ට් කරලා ඒ ටික ඉල්ල ගන්න මචං කේස් යන්නේ. අපේ බූමා කිල් 9ක් දාලා මචං BL මාස්ටර් ආන් හීල් වෙනව නේද ලොල්ලා. කොන් ඒ ලෝඩ් අවුට් එක ඔෆ් කරන්න මතක් කරහල්ලා. ඔයාලා මරිසි දාන්න එපා ඊට පස්සේ ඇවිල්ලා. ඕයි මිකියා ඩවුන් වෙලා ගියා. රූබියා අනිවාර්යෙන් රූබියාද ගැහුවේ? කවුද ඒ ගැහුවේ? හරි රූබි ඩවුන්. පොඩ්ඩයින් කට්ටි ෂෙයා කරමු. chat එකේ කොල්ලෝ ටික ෂෙයා වරක් දාන්න මචං. කට්ටි ෂෙයා කරන්න guys. කට්ටි ෂෙයා කරන්න. අපේ රයිඩර් එක විතරයි ඉන්නේ. රයිඩර් යාට 5ක් ඉන්නවා බං ගහන්න. ඔය ගැවි මැච් එක 5ට 5 සමාන වුණා මචං. කවුරු දිනයිද? කවුරු දිනයිද chat එකේ කොල්ලෝ ටික? මොකද හිතන්නේ? කවුරු දිනයිද? එන්න මේ ෆොටෝ එකක් ගන්න දෙනවා. CS එකක් දෙමු කියලා දාලා තියෙනවා. CS මේ කට්ටිය එනකයිමු මචං. තාම අපිට කස්ටම් එකේ හිතා ගන්න අමාරුයිනේ. ලයිව් එකේ කට්ටියයි මේකේ ඉන්න 12 දෙනයි ගත්තොත් අපිට මොකක් හරි කරගත්ත හැකි. එතකම තිනිදු කිල් 4ට මිකී කිල් 2යි ටයිගර් ගැම්මක් අල්ලනවා. මම දිනයි කියලා දාලා. කවුද දිනන්න කිව්වම ඌ දිනයිලු. කොයි ටීම් එක දිනයිද? රූබි පැනල් කියලා දාලා දෙනවා. ගහපන් රිපෝට් එකක් ඔය ISI ලොල්ලන්ට. ගහපන් ඔය රිපෝට් එකක් ISI ලොල්ලොන්ට.
අපි හිතන්නේ වෙන පළාත්වල හෙන බයගුල්ලෝ කියලා දකුණේ උන් මාර නිර්භීතයි දකුණ කියලා බලපල් ලංකාවම ගැහෙනවා කියලා දානවා. කො මට මුකුත් දුන්නේ නැහනේ. මට මේ hina වෙන්න තැනක් නැතු ඉන්නේ. මට මේකට hina වෙන්න තැනක් නැතු ඉන්නේ. කපිය. කට්ටි ෂෙයා කරන්න මයිෂා රූබි ඩවුන් රූබි IS යාවේ ගානුම්බ උම්මකුද රූපිය ඩවුන් බල්ලෝ උඹලා කියන රූබිය දැන් මැරිලා ගිහිල්ලා මචං. උඹලා කියන ওই පැනල් කාර්යය දැන් මැරිලා මචං මැච්චි. තව 4 දෙනා ඉන්නේ තව 4 දෙනා ඉන්නේ මචං. කට්ටි ෂෙයා කරමු. කට්ටි ෂෙයා කරමු කට්ටි ෂෙයා කරමු මචං. උන් වගේ හින්දා කොහෙ ගියත් දකුණේ චාටර් වෙනවා කියලා දාලා දෙනවා. අපේ දකුණේ ඉන්න දිනුවා. අපේ දකුණේ ඉන්න දිනුවාගේ මූණ කට්ටි ෂෙයා කරනවා PL ස්පාක් තරුස රූටෙල් රූට් ඩවුන් මචං අම්මට සිරි රස්තතරු උටත් කෙලියා. මැච් එක 3v3 එකක් යන්නේ ලාස්ට් රවුන්ඩ් එකක් යන්නේ මචං සමාන වෙලා තියන්නේ. මේක දෙපැත්තටම ෆයිනල් වගේ තමයි. දෙපැත්තටම ෆයිනල් වගේ යන මැච් එකක් මචං. මේ පැත්තේ රූකාරයත් ඉවරයි. අපේ තරුෂලා උන් සෙට් එකෙම ඉන්නවා ටයිගර්ලා. බලමු මැච් එක මොකක් වෙයිද කියලා මචං. රූබි කියවපු වගේ රූබිටම ගහන මම ගහන්න මට. කට්ටි ෂෙයා කරගෙන යන්න. ඔයි නයිස් මචං නයිස් වෙල් ප්ලේ. එතකොට PL ස්පාක් නේද ඩවුන් උනේ. හරියටම ජනේලේ ගාව හරියටම ඩවුන් මචං. මේ තරුසත් පැනල් ඈ. මේ බූම් කියන RSL බූම් කියන එකත් පැනල් මචං. ඕනොට්ටුවක් ඉතින්. බූම් කියන එකත් පැනල් ඈ. හරි. බූමත් ඉවරයි මචං. රස්තා විතරයි ඉන්නේ 1v3 එකක්. අපේ රූබිලගේ ටීම් එක දිනයි වගේ. රූබියලගේ සෙට් එක දිනන ලයින් එකක් තියෙන්නේ. රූබියලගේ සෙට් එක දිනන ලයින් එකක් තියෙන්නේ මචං. බලමු රස්තා ගහලා දෙන්නත් පුළුවන්. හැබැයි රස්තාට try එකක් දුන්නේ නැහැ. තුන් දෙනයි ඉන්නේ. ගේමක් ගහත හැක් ගහනවනේ. ඔය වගේ මැච් ද අපි කොට දැම්මේ. හරි. ඕ වදිනවා මචං. නයිස් තව දෙන්නයි මැච් එක පොඩ්ඩක් කේස්. හරි වගේ. අතින් ගහ ගන්නවා මචං. අතිනුත් ගහ ගන්නවා ඒ ඇස්සේ. හරි රූබිලයි ටීම් එක තමයි මැච් එක වින් කරේ මචං. රූබිලයි ටීම් එක තමයි පළවෙනි ඔන්න ලයිව් එකේ පළවෙනි කස්ටම් එක දැන් ඉවරුනේ. රාජපස්ස කාල්ටන් එකේ ඉන්නවා ආරක්ෂිතව. අපි තංගල්ල කියලා දාලා තියෙනවා. මේ කියහම මම මතක් කරා කියලා. මේ කට්ටියම වෙල් ප්ලේ හරි. දැන් මට ලයිව් එකේ ඉන්න කට්ටිය කියන්නේ මොකද අපි ප්ලේ කරන්නේ කියලා. පොඩ්ඩක් ඉන්න මේ චෙක් එකක් තියෙනවා. චෙක් කියන්නේ රිසිප්ට් එකක් තියෙනවා. රිසිප්ට් එක දාලා ඉන්න. චෙක් එකක් දෙන්න දෙන්නේ. ඉන්න. එතකන් කට්ටිය කියන්නේ මොකද්ද ගහන කස්ටම් එක කියලා. ආයේ කස්ටම් ගහන්න නැද්ද නෙමෙයි බං. දිගටම තියෙන්නේ කස්ටම් ලයිව් එකේ සෙට් එක මචං. ලයික් 50 කරමු. ලයික් 50 කරලා මට කියන්න මොකද්ද ගහන කස්ටම් එක කියලා. ගයිස්. කට්ටිය කියමුකෝ. කොහොම ඉතින් බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. ඉතින් ඒ සෙට් නෑනේ. කට්ටිය ලයික් කරමු මචං. ලයික් කරමු. chat එකේ ටික ලයික් කරමු. තෝරු මෝරු කවුරුත් පදිරි මම පිටියට බහිද්දි කියලා දාලා දෙනවා. ඵලයන් පැනල් වල යන්න. මේ මෝර අපිනේ දන්නේ. මොකුද තොපි පැනල් ගහන ලොල්ලෝ. ඒ ෆොටෝ එකේ කැත බං. හරි මේ බලන්න සෙට් එක ලයික් කරමු. උන් හීල් කරනවා. ඒක තමයි හීල්. උම්මකුද පැනල් ගහන බල්ලෝ. හරි පාස්වර්ඩ් එක දාලා තියෙන්නේ මචං. කට්ටියට පාස්වර්ඩ් එක දාලා තියෙන්නේ. හරි නේද? ස්පෙක් මේ ටික දැම්ම මචං. ප්ලේස්ලා හරි. මම මේක ඩුවෝ එකක් හදන්නේ. BR ඩුවෝ එකක් හදන්නේ. ඔයාලගේ ඩුවෝ එක අරගෙන ඉන්න. කවුද බලමු සුපිරිම ඩුවෝ එක ඈ. සුපිරිම ඩුවෝ එක කවුද කියලා බලමු. මම මේක හදන්නේ ස්නයිපරයක්. ස්නයිපර් වල හීලින් chance එක දෙන්න ඕගොල්ලන්ට. හැබැයි HP 200යි මේ පාර ගහන්නේ. HP 200ෙන්. මේකෙත් ලෝඩ් අවුට් එක මම අයින් කරලා දානවා මචං. හෙඩ්ෂොට් දාන්න ඕනේ නෑනේ. හෙඩ්ෂොට් දැම්මොත් අනාතයි. කොයි ඉතින් ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක මොකද කරන්නේ මචං? ලයික් කරන්න නැතුව කට්ටිය ලයික් කරමු යාළුවේ. කට්ටිය ලයික් කරනවා මචං. ආපු ගමන් කොල්ලෝ සෙට් එක ලයික් කරාද මචං? කැරක්ටර් ස්කිල් ඕනෙත් නෑ ඕනේ. කැරක්ටර් ස්කිල් මන් තියන්න. නෝමල් මූවමන්ට් එකක් දෙන්න 125ක. හරි ඔයාලගේ ඩුවෝ එක අරගෙන ඉන්න. කවුද බලමු සුපිරිම ඩුවෝ එක ඈ. සුපිරිම ඩුවෝ එක ඈ. ඔස්කා සම්මාන දෙනවා. ඔස්කා සම්මාන දෙනවා. අපි කොල්ලට අර රික්වෙස්ට් එක දාලා ගිෆ්ට් එක දීලා ඉමුකෝ වැඩි ඉවරයි.
පොඩ්ඩක් ඉන්න කැරක්ටර් gift එක දෙනකම් මචං. හරි කට්ටිය එන්නකෝ. 268යි 224යි 9. 268යි 224යි 9 මචං. 268යි 224යි 9 මචං. කට්ටිය මෙමු. room ID එක තමයි මචං. හායි password ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. කොල්ලෝ set එක දන්නවා. 1. password එක කවදත් ගිය අංක 1 මචං. බලම කරදරයක් අප්පා කියලා දාලා දෙනවා. කට්ටිය password එක කෑ. ඒක අමතක කරන්න එපා. එතකන් කට්ටිය join වෙන්න. අර කොල්ලට මම මෙව්ව එක දාලා එන්න. අපි කොල්ලෙට්ට gift එකක් දෙන්නයි යන්නේ. දයා දකුණේ දයා මගේ රික්වෙස්ට් එක ගන්නකො ඉක්මනට ඇවිල්ලාද? ඔයාට gift එක දෙන්න කලින්. ඔයාගේ gift එක දෙන්න කලින් ID වලින් gift කර හැකිද? බෑනේ නේ. ID වලින් gift දාන්න බෑනේ. කට්ටි වෙන්න ඩුවෝ එකක් යන්නේ. ඩුවෝ මැච් එකක් යන්නේ මචං කලෙක්ෂන් වල තියෙන characters. characters දෙන්නේ කොහොමද බා? මේ තියෙන්නේ. කෝ බලන්න කවුද මේ මෙයාව නේද ඕනේ කියන්නේ මේ. බලන්න කවුද කාටද කහෙදිද කොම් ඉන්ද මන්ද කාවද ඕනේ දැන්? කාවද ඕනේ මචං? කාවද ඕනේ? ඔස්කාගේ මූණ මට මතකත් නැහැ. ඔස්කා කියන එකාගේ මූණ කොයි වගේද කියහන්කෝ? ඔස්කාගේ මූණ නැද්ද බම් මේකේ? ඔස්කාගේ මූණ අයින් කරන්නද ගේම් එකේ? අමීන් නෑ. මේ මූට නේද ඔස්කා කිව්වේ? මේ රයිඩන් කියලා එකෙක් නේ දැන් ඉන්නේ. මූගේ වරම තමයි මම නෑ මේ ඉන්නේ ඔස්කාලා. select the player. enter the player ID. හරි. player ID වලින් search වෙන්නේ නැහැ. මගේ request එක ගන්න මචං ඉක්මනට. player ID වලින් search වෙන්නේ නැහැ. අන්තෝනියෝ බුද්ධදාස මහත්තයා කට්ටිය මෙන්න. මගේ request එක ගන්න දයා දකුණ. AWM only. මට ආරංචියක් ආවා කියලා දාලා දෙනවා. ඌ පැනල් කාර්යයා. ISI පැනල් වල එක්ක ඉන්නවා බා. ඔය බලාගෙන සෙට් එක ලයික් කරමු මචං. ලයිව් එකේ බලාගෙන කොල්ල සෙට් එක ලයික් කරමු, ෂෙයා කරමු, channel එක සබස්ක්‍රයිබ් කරමු. වෙන මොකද වෙන්නේ? වෙල්කම් ටු ස්ට්‍රීම්. කොල්ල සෙට් එක ලයික් වෙනව නේද මචං? මම මේක ෂෙයා කරෙත් සෙන්ඩ් කරෙත් නෑ බා. කට්ටි ෂෙයා කරමු. chat එක වල ටික ෂෙයා පාරක් දාන්න මචං. චෙක් සාලි කට්ටි ෂෙයා කරගෙන පුදුම හදිස්සියක් තිබ්බේ කෝ දැන් මුන් කියලා දාලා දෙනවා. උන්ට ඔක්කොම ඇවිල්ලා දැන් මැච් එක ඇතුලේ 26යි. කට්ටිය වෙන්න මචං. කට්ටිය වෙන්න. පාස්වර්ඩ් එක කියන්නේ අඩෝ පාස්වර්ඩ් එක මචං. අඩෝ පාස්වර්ඩ් දන්නේ නැති කොල්ලෝ ඉන්නවද මචං? ඕන්න ගයිස් පාස්වර්ඩ් එක කියන්නේ මම දාගන්න ගමන් ඉන්නේ කියලා දාලා තිනවා. කෝ අර කොල්ලා මගේ රික්වෙස්ට් එක ගත්තා නම් ඔයාලට කැරක්ටරේ හරි. අරුට gift එක දීලා මයන් අපේ දයා දකුණට gift එක දීලා මයන් අපිට ඔස්කා සම්මාන ඕනි කිව්වනේ ඩයල් එකට. ඔස්කා සම්මාන ඕනි කිව්ව ඩයල් එකට. select the player and ඔය බලන්න දයා දයාකුණා online ඉන්න players ලව ගහන්න බැරි වෙයිද බෑ? අපිට play නිමාට ගියේ මචං. නිමාට නේ ගියේ. gift එක මුන් නෙමේ මූ කමෙන්ට් විකෘතිය කියලා දාලා දෙනවා. මුන් නෙමේ මූ. හරි. පොඩි උන් ඉස්කෝලේ ඵලයක් වද දෙන්න තු කියලා දාලා තියනවා. ඒ කෑ ගන්න කියලා දාලා. ඉස්කෝලේ නිමාඩු හින්දා මේ ඔක්කොම කියලා දාලා තියෙනවා. මේක ඇතුලේ වෙන වලියක් යනවා. හරි ප්ලේස්ලා 31යි. තව එක්කෙනෙක් එන්න chance එක තියෙනවා live එකෙන්. හරි ප්ලේස්ලා 32 full උනේ. 32 full. මම දාගන්න ගමන් ඉන්නේ. PC version ගිහින් නෑනේ මම දාගන්න ගමන් ඉන්නේ. වායි එක දාගන්න. වායි එක දාගෙන සෙට් වෙන්න. මචං. ඔය ඉතින් ලයිව් එකේ සෙට් එක ලයික් වෙන්න ඕනේ, channel එක සබස්ක්‍රයිබ් වෙන්න ඕනේ, bell icon එක click වෙන්න ඕනේ guys. මොකද කරන්නේ? chat එක මොකද කරන්නේ? ඕගොල්ලෝ යාළුවනේ මොකද කරන්නේ? මාත් ඉන්නවා ඔගේ කියලා දාලා සිරාවටමද කියන්නේ? මේ මැච් එකේ උඹ ඉන්නෝ? easy version ගහන සමහරුන්ගේ 7 days 30 days ban වෙලා කියලා දාලා තියෙනවා. ඒක තමයි මේ මාවත් ගියේ නේ. මම මේ මං අද live වෙන්නත් පරක්කුනේ මචං. මම මේ ගරීනකට කෝල් එකක් දාන්න ගියා.
මාවත් බෑන් කළා තිබ්බේ. අඩු සොරි බොසා වැරදීමක් උනේ කියලා උන් මටම කිව්වා ඇවිල්ලා. ආයි එහෙම වෙන්නේ නැහැ බය වෙන්න එපා කොල්ලා කිව්වා. උන් බය වුණා එකපාරට මං කෝල් කරප්පාර. ගරීනා එක. ලයිව් එකේ සෙට් එක ලයික් කරන්න මචං. ලයිව් එකේ සෙට් එක ලයික් කරමු. හරි අපි ඉන්න ප්ලේස්ලා 32 බලාගෙන යන් 32ම ඉන්නවා වාසි මැච් එක වාසි. අපි BL එකේ ඩුවෝ එකක් එක්ක ස්පාක් මාස්ටර් ඉන්නවා මලියා විශාත් එක්ක. වීනස් කික්කි නෙමෙයි දිනුවා එක්ක ඉන්නවා මචං මිකියා තිනිදුවත් එක්ක ඉන්නවා. ඒත් එක්කම අපේ සෝරෝ දයා දකුණත් එක්ක ආයෙත් මූට ගිෆ්ට් දෙන්න ඉතින් මේ කමේකනේ. සුමන් සමන්දේව ඉන්නවා. ඒක රිතුවයි ඉන්නවා. වෙයිතද ඔය වගේ කාටුන් සීමෝ කියලා දාසේ. එන්න මල්ලේ ඉන්නවා සූමා ඉන්නවා එතක ස්මෝක් ඉන්නවා මාස්ටරේ එතක නියෝන් ගයියා එතක රයිඩර් ටයිගර් එතකම රස්තතරු ආෂු මගෙත් බෑන් වුණා දවස් 30කට දවසෙන් හදාගත්තා කියලා දාලා තියෙනවා. පළවන් බුරු කියනද? ඇල්ලිනා ඉන්නවා නොක්සියා ඉන්නවා එතකම කිනා ඉන්නවා තනියා R2K ඩෙසි TDM ඩෙවිලා රවුඩි TDM නවෝ එතකම ඩෙත් හන්ටර් ඔන්න ඔය ප්ලේස්ලා සෙට් එක තමයි මචං කස්ටම් එක ඇතුලේ ඉන්නේ අද. බලන් ඉන්න සෙට් එක ලයික් කරමු. සෙට් එක ලයික් කරමු මචං. අනේ ගේම් එකේ පින් එක මොකද බං අද වෙන්නේ මේ? why man why? මේක වේමේ ඔන්ලි දාලා තියෙන සීන් එකකින්ද වෙන්නේ. AC ටිකත් අපි ඔන් කරලා බලමු. බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න. බලන් ඉන්න සෙට් එක ලයිව් එක ලයික් කරන්න මචං. chat එක කොල්ලට සබ් එකක් ඕනේ. තාම ලයිව් එක පැයක්වත් නැහැ. chat එක ලයික් වෙන්න ඕනේ මචං. හැකෙක් ඉන්නෝ කියලා දාලා දෙනවා. හැකාර කොහෙද ඉන්නේ? උද තව එකෙක් ඇවිල්ලාද? තව එකෙක් ඇවිල්ලාද කියන්නේ? මූද ඩයල් එක. මූද ඩයල් එක. මූද ඩයල් එක මම්මුට නිකන් රිපෝට් ගැහුවා. වෙන්නත් පුළුවන් හැබැයි යන විදිහෙම පොඩ්ඩක් හිතා ගන්න පුළුවන්. මූද ඩයල් එක මම්මුට රිපෝට් උත් ගැහුවා. ඔව්ලු. කට්ටි ෂෙයා කරාම මචං කට්ටි ෂෙයා කරා. මේ මොකක් හරි රෙඩ් බුල් ස්පොන්සර් පාරක් තියෙනවා නේ. රෙඩ් බුල් ටින් වගේක් තියෙනවා දැන් ගේම් එක ඇතුලේ. රෙඩ් බුල් ටින් වගේක් තියෙනවා තමයි. බොරු නෙමෙයි ස්ක්‍රීන්ෂොට් එකක් දාන්නද මැසේජ් එකක් එක්ක කියලා දාලා තියෙනවා. හරි බෑන්ඩ් වුණා කියලා මං ඉතින් ඕක ආයි ස්ක්‍රීන්ෂොට් දාලා ඌව මට පෙන්වන්න ඕනේ නැහැ. මොකද මේ ගරීනගේ නෙමෙයිනේ. හරි කට්ටිය ප්ලේ කරගෙන යන්න මචං ලයිව් එකේ ඉන්න සෙට් එක ප්ලේ කරගෙන යන්න ලයිව් එකේ. ලයික් කරමු පෙන්ස්. කට්ටිය ලයික් කරමු. කට්ටියම ලයික් කරන්න මචං. කට්ටිය ලයික් 50 කරමු. chat එක මොකද කරන්නේ? guys මල්ලි කොල්ල පුතේ සන් ලයික් කරගෙන යන්න මචං. ලයික් කරගෙන මලියාගේ පැත්තෙන් අපි යම් මචං වීනස්ගේ පැත්තෙන් තනිදු කරන්න රිපෝට් කරන්න හේතුවක් තියෙනවා. රීසන් එක chat එකේ කිව්වා පැනල් කියලා. රීසන් එක තමයි chat එකේ කිව්වා පැනල් කියලා. අපි වෙන මොකුත් දන්නේ නැහැ. ඔය බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න මචං. ලයිව් එකේ බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් කරන්න. guys කට්ටියම channel එක සබස්ක්‍රයිබ් කරන්න. මචං. ඇත්තට හැබැයි කේස් එකක් නැහැ. හරිද? මං හිතන්නේ මේ OBS එකේ තමයි කේස් එක තියෙන්නේ. මේ TCP කේස් එක තමයි. හරි. කවුරු හරි මේ හීල් වෙලා ආයි බැස්ස ඩයල් එකක් ඉන්නේ මචං. වැඩිම කිලර් නම් ඉන්නේ අර ආශුදේව නානායක කර කියන එක. හෙඩ්ෂොට් විතරයි ඌ ගන්න කියලා තා. ඔව් ඇත්ත කතාව. අහකට ගැහුවත් හෙඩ් මචං. අහකට ගැහුවත් හෙඩ්. ඩොල්ලගේ අහකට ගැහුවත් හෙඩ් ඉතින්. එනම අවධානයක් මූ ඉල්ලන්නේ. නින්ද ගියා ලයිව් එකේම කියලා දාලා දෙනවා. ඌ පැනල් හරි ඒක තමයි රිපෝට් ගහලා තියෙන්නේ මචං. බය වෙන්න මේ ලොල්ලටත් ගහමු. අර එනවනේ එක දෙක එනවා මචං. අර ලයිව් එකේ අවධානය ගන්නත් එපා පොඩ්ඩක්. ලයිව් එකේ සුට්ටක් අවධානය ගන්නත් එපා. හරි අපේ අනිත් කොල්ල සෙට් එක ගෙනකන් ඉමු. මචං. මේ මුගේ නම් දෙක ලියා ගන්න. ඔය රස්තතරු කියන එකයි ආශුයි. මට කස්ටම් එක ඇතුලේ ආයි සෙට් වුණොත් පොඩ්ඩක් කියහලා කස්ටම් ගහන කොල්ලෝ ටික. ඔය රස්තා කියන එකයි ආශු කියන එකයි නම් දෙක ලියා ගන්න. කට්ටිය මුගේ ID එක දාහන් කියලා දාලා තියෙනවා. මුගේ ID දෙක මම දාන්නම් දැන් ඇවිල්ලා. මුගේ ID දෙකම දාමු. මේ එකෙක් ඉන්නේ SL TDA මොන්ස්ටර් එකේ. මේ TDM එකේ වුණුත් ඉන්නවා. මුගේ ID එක වෙන කොපි කරගන්න තැනක් නැහැ නේ අපිට.
ඉස්සර නම් අර ග්‍රැෆික් කාල්ටර දැම්මහම බං ID එක හරි පෙන්නවා. දැන් ග්‍රැෆික් කාල්ටර දැම්මත් ID එකක් පේන්නේ නැහැ කොල්ලන්ගේ. ඕක නම් ෂුවර් හැකියාව කියලා දාලා. අහකට ගැව්වත් හෙඩ් ඉතින් අහකට ගැව්වත් හෙඩ් මචං. මම හිතන්නේ ඉතින් ඔය බොයිස් අවදාන ඉල්ලනේ උඹන් ඇත්ත. අවදාන ඉල්ලන ලොල්ලෝ මචං. ඒ කියන්නේ අර කස්ටම් එකක කෙලින් වෙඩි තියාගන්න බැරි ලොල්ලෝ මචං. තේරුමක් නැහැ මේ. අනිකට ඉතින් ලොල්ලෝ මේ ලොල්ලෝ එක්කමයි SLTDA මොන්ස්ටර් එකේ ඉන්නේ මේ. TDM එකේ ඩයල්. ඔකෙන් බැක් වෙලා ID දියන්කෝ. අපේ ලයිව් එකේ අනිත් කොල්ලෝ සෙට් එක දන්නේ නැහැ බං. ඒ හින්දා උන්ව අයින් කරලා යන්න බෑනේ. උන් අයින් කරලා යන්න බෑනේ බලමුකෝ. නිකන් අන්තිම සෙට් එකේ දෙතුන් දෙනෙක් ඉද්දි අපි බැක් වෙමු. තාම අපේ සෙට් එකේ ඉන්නවා. අටුව වැතුණා නේද කියලා දාලා. අහක ගැව්වත් හෙඩ් ඉතින් වොයිස් මේ ලොල්ලෝ දෙන්නගෙම නම් දෙක දෙන්න ඕනේ. මේ ලොල්ලෝ දෙන්නගෙම ID යවන්න ඕනේ. දැන් ඕෆ් කරා. අම්බෝ ඉතින් මේ ඕෆ් වෙලත් නැහැ මචං. ඕෆ් වෙලත් නැහැ. අහක ගැහුවත් හෙඩ් ඉතින් ලොල්ලගේ. කොහෙද ඒ ගහන්නේ? ඔව් ලයිව් ඇවිල්ලා අවදාන ගන්නවා මචං. ලයිව් ඇවිල්ලා අවදාන ගන්නවා. අර කාබාසිනේ කියන්නේ ලොල්ලෝ. උගේ අනිත් එක නම් ඩවුන්. ඉතින් මේ ලොල්ලා මැරෙන්නේ නැහනේ. මේ ලොල්ලා කියන එක මැරෙන්නේ නැහැ නේ. ඒකනේ කේස් එක. TDM කියලා තියෙන්නේ මේ. මන් දන්නේ ෆේක් එකක්ද කියලා SLTD monsters කියලා තියෙන්නේ මේ. මන් දන්නේ නැහැ ඉතින් කොහෙන් ආපු එකක්ද කියලා SLTD monster එකට. මන් දන්නේ නැහැ ඉතින් ඕක වෙන මොකක් හරි ෆේක් එකක්ද කියලාත් හිතෙනවා. ෆේක් එකක් වෙන්න ඇති. පැනල් ලොල්ලා එක්ක ඇවිල්ලා තියෙන්නේ. පැනල් ලොල්ලා එක්ක ඇවිල්ලා තියෙන්නේ මචං. ලොල්ලට වැදිලා තියෙන්නේ. එලකිරි. පැනල් ගැහුවත් ඩවුන් වෙනවා බං. පැනල් ගැහුවත් ලොල්ලෝ ඩවුන් ඉතින්. පැනල් ගැහුවත් ලොල්ලෝ මැරෙනවා. පැනල් ගැහුවත් ලොල්ලෝ මැරෙනවා. මේ මුගේ අනිත් එක මරහ. ඔයි සිග්මන්ට් වරෙන් කවුරු හරි ඉක්මන්ට් වරෙන් මේ මුගේ අනිත් ලොල්ලාව මරහ. කට්ටියම වරෙන් මේ ලොල්ලාව මරහ. අරුව හීල් කරන්න කලින්. ලොල්ලා යනවා හීල් වෙන්න හීල් කරන්න යනවා. පැනල් ගැහුවත් කනවා ඉතින්. එච්චරයි. මු ස්ලෝ කරන්න තිබුණා මම ඒ ස්ලෝ කරලා. බැරි වෙන්නේ. කවුරුත් ඉන්නේ නැහැ. ලොල්ලාව හීල් කරන්න යනවා. ලොල්ලා හීල් වෙනවා. ඔය බහිනකන් ඉඳලා ආයි ගහපන්. බහිනකන් ඉඳලා ආයි ගහපල්ලා. තනිකර ලොල්ලෙක්. තනිකරම ලොල්ලෙක් මචං. තනිකරම ලොල්ලෙක්. මේ බහින්න බීමසාගේ පැත්තට ආයි ගහපල්ලා. බීමසාගේ වලට සෙට් එක ඇවිල්ලා පුළුවන් නම් ගහලා දාහන්. ඌගේ රස්තා කියන කා නම් මැරුණා. දැන් මූ විතරයි ඉන්නේ. මූව මරාගනින්න බීමසාගේ වල ඉන්නේ ලොල්ලා. ලොල්ලා ඉන්නේ බීමසාගේ වල මචං. තීරුමන්නේ කොහෙන් ආවේද කියලා. පැනල් තිබිලත් කෑවා. ඊළඟ මොනවද ගහන්නේ මේ ලොල්ලා පොඩ්ඩක් යවලෙමු. ලොල්ලාගේ ID එකත් අරන් යමුකෝ. මැරිලා ආයි එනවා. එකයි කේස් එක. අපරාධය හැබැයි උගේ account එකලු නෑ බෑන් කරලා වහන් නෑ ඉතින් live එකේ ඔක්කොම proof තියෙනවා මේ අහක ගැහුවත් ඉතින් ඇඟට එම් වෙනවා උගේ අහක ගැහුවත් ඇඟට එම් මචං තීරුමක් නෑ හරි කට්ටිය බැක් වෙන්න දැන් නම් ඒ සිග්නලුත් නෑ ඩයල් එක සිග්නලුත් නෑ මචං බැක් කළා කස්ටම් එකෙන් වරෙල්ලා උගේ ID එක දාන්න කට්ටිය බැක් කරලා ලොල්ලෙක් ලා බලන්න අම්බෝ ඉතින් මේ බෑන්ඩ් වෙන්නේ රිපෝට් ගහලා කරයි මට කියලාත් දාලා ඉතින් ඉතින් අහන්න දෙයක් නැහනේ අහන්න දෙයක් නැහැ මචං ලොල්ලෝ ගැන ඉතින් අහන්න දෙයක් නැහැ මෙන්න ගායිස් ID එක තියෙනවා තීරුමක් නැහැ මැරෙන්නේ ඔන්න ID එක යවහල්ලා කවුරු හරි මේක කාට හරි යවහල්ලා මචං VWatch play කෙනෙක්ට මේක යවහන් මේක තමයි හැක් කියන්නේ මේ තරම් මේ ඩයල් එකකට ඉතින් මෙච්චර එකෙක්ට ඉතින් බෑන්ඩ් වෙන්න නැත්තම් වැඩක් නැහනේ මේ වගේ account එකක් තියාගෙන මෙහි වගේ එකෙක් බෑන්ඩ් වෙන්නේ නැහැ කියන්නේ ඉතින් වැඩක් නැහනේ බා මේ මෙච්චර හොඳ account එකකින් බෑන්ඩ් වෙන්නේ නැහැ ඉතින් මේ report ගාලා කරයි මට කියලාත් දාලා ඒ තරමට ෂුවර් ඒක එලයිට් මාස්ටර්ත් අර 283ක් ගහලා
වොයිස් කට්ටිය මේකට ඇවිල්ලා report පාරක් ගහපල්ලා. පුළුවන් නම් මේ ID යවහල්ලා. මේ ID යවහල්ලා තේරුම් නැහැ මූ බෑන්ඩ් වෙන්නේ නැතිලා ඉන්නේ තියෙන්නේ. රෙග් එඩිට් ගිල්ඩ් එකේ උන් ගැන කතා කරලා වැඩක් නැහැ නේ. ඒක තමයි. ආයිති අමුතුවෙන් කතා කරලා වැඩක් නැහැ නේ. මං ඒ සීන් එක දැක්කේ නැහැ. ලොල්ලෝ පිටින් ඉන්නවා මචං මේ. ලොල්ලෝ පිටින් ඉන්නවා මේ. මේ තනිකර මචං මෙතන 999යි. මෙතන තරු 999ක් ගහලා. ඉතින් ලොල්ලෝ ගැන කතා කරන්න දෙයක්ද? මේ ලොල්ලෝ ගැන අහන්නත් දෙයක්ද බං ඉතින් account වල? කාට හරි යවන්න මචං. කාට හරි යවහල්ලා මේ ලොල්ලොන්ව. කාට හරි යවහන්. ඔන්න ID එක දාලා තියෙන්නේ. live එකේම ඔන්න ID එකක් දීලා තියෙන්නේ. මේ වැඩක් නැහැ මචං. මම හිතන්නේ බෑන්ඩ් වෙන්නෙත් නැහැ. පැනල් ජනතාව ඔක්කොම එකතු වෙලා ඉන්න නැද්ද කොහෙද මං හිතන්නේ පවර්ස් වැඩිම පැනල් එක ඇත්තේ ලොල්ලෝ ගාව. මේ තරම් අවධානය හිඟා කරන ඩයල් ටිකක් ඉන්නේ රෙග් එඩිට් එකේ. පැනල් ලොල්ලෝ එක්ක බෑ තමයි බොයිස් ඇත්ත. පැනල් ලොල්ලෝ එක්ක බෑ. බෑන්ඩ් වෙන්නේ නැද්ලු එහෙම මං හිතන්නේ බෑන්ඩ් වෙන්නේ නැතුව ඇතිව. නැත්නම් ඉතින් ඔහොම ගහන්න දෙයක් නැහැ නේ. හරි අපි BR එකක් හදමු ඊළඟ BR එක හදමු මචං. ඉරාවටම. ඒ කියන්නේ පැනල් එක දාලත් උන්ට කෙලින් වෙඩි තියාගන්න බැරි එකකින් හායි හන්න දෙයක්ද බං? පැනල් දාගෙන ආවත් කෑවනේ බං අර කොල්ලෝ සෙට් එකකින්. ඌ ආයි හීල් වුන නිසා හොඳා. නැත්තම් ලොල්ලා එතරම්නේ. ඌ ආයි හීල් වුන නිසා හොඳා ඉතින්. නැත්තම් ඒක වෙන්නේ නැහැ නේ උට. හරි ප්ලේස්ලා 32ක් දාලා අපි සෝලෝ මැච් එකක් ඉස්සෙල්ලා ගහලමු. BR සෝලෝ එකකට යන් අපි. පාස්වර්ඩ් එක කොහෙන් හදනවද කියලා කවුරුත් දන්නේ බෑ. කොහෙන් එනෙවුන්ද කියලා හිතා ගන්නත් බෑ බොයිස්. කොහෙන් එනෙවුන් කියලා හිතා ගන්නත් බෑ. මාස්ටර්මයින්ඩ් එකක් ගහමු සෝලෝ. මේ ගිල්ඩ් එකේ ඉන්න හැම එකම පැනල් රෙග් එඩිට් එකේ ඉන්න උන් පැනල් වෙන්නේ නැති. ඉතින් දැන් ඉතින් අර ලීඩර්ගේ පැත්තට ගියත් දැක්කනේ ඌ ගහලා තියෙන බැච් ගාන. ඉරුමක් නැහැ ඉතින්. එහෙම උන් එක්ක ඉතින් මේකේ ගහලා වැඩක් නැහැ. උන්ගේ වැඩේ ඉතින් පැනල් පාර ගහන එක විතරයි. ලෝඩ් අවුට් එක අයින් කරා ඉන් ගේම් මිෂන්. අනේ ලෝඩ් අවුට් එක තියමු. වෙහිකල් අයින් කරමු අන්ලිමිටඩ් බෝල් ඒ ටික දැම්මා. සෝන් ඩැමේජ් වැඩි. මාස්ටර්මයින්ඩ් එකක් යන්නේ. කට්ටිය මේකට ජොයින් වෙන්න. මාස්ටර්මයින්ඩ් එකක් කට්ටියන පාස්වර්ඩ් එක ගහලා සෝලෝ BR එක. සෝලෝ BR එකක් යන්නේ. කට්ටියන පාස්වර්ඩ් එක ගහලා 270යි 188යි 9 මචං. බිසි මම බිසි හොඳටම වැඩ කියලා දාලා දෙනවා. ලන්ච් ටයිම් එකේ එන්නම් බායි කියලා දාලා දෙනවා. ලන්ච් ටයිම් TV හෙලගිරි යුමි. thank you live පැත්තට සෙට් හෙලගිරි. ගිල්ඩ් එක ගැන කතා කරලා වැඩක් නැහැ. ආයේ ලොල්ලෝ ආවොත් යන්න බොයිස්. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. රෙග් එඩිට් කියලා එතන මැසේජ් කරන්න දෙන්නේ නැහැ. රෙග් එඩිට් කියලා මැසේජ් දාන්න දෙන්නේ නැහැ බෑ. chat එකේ රෙග් එඩිට් කියලා දාන්න දෙන්නේ නැහැ. කට්ටි ෂෙයා කරමු මචං මාස්ටර්මයින්ඩ්. කට්ටි වෙන පාස්වර්ඩ් එක ගහලා ලයික් කරලා ෂෙයා කරමු. chat එකේ ඔළුව ටික ලයික් කරලා ෂෙයා පාරක් දාමු. අම්මෝ ඒක. ඔය මට ඌව ගිව් කරන්න බෑ මචං. උඹලට ඌව ගිව් කරන්න බෑ. මං ගිව් කරාම ඒ කවදාපු මෙන්ෂන් පාරක්ද ඒ? ඒ කවදා ගහපු මෙන්ෂන් පාරක්ද බං ඒ? ගන් කියලා දාලා තියෙනවා. CS වල හාන්නේ මූන් සෙට් එකද උඹලට? CS වල හැවොත් හාන්නේ මොයේ සෙට් එකද? එතු හයි වෙල්කම් ටු ස්ට්‍රීම් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. WhatsApp අනේ පළ කියලා දාන්න. නෑ මං ඔයාලට මෙන්ෂන් වෙන විදිහට හදලා තියෙන්නේ. ඒකයි ඔය ඔයාලා රගන්නේ. මම මෙන්ෂන් වෙන විදිහට හදලා තියෙනවා. ඒකයි ඔය. දැන් එකපාරක් තව දාලා වෙන්න. තව එකපාරක් 9 ඉන්න එක කුණුහරුප කියනවා වගේ කියලා දාලා 9 ඉන්න එක කුණුහරුප කිව්වට කවන්නේ. ඌ පැනල් නෙමෙයිනේ ගහන්නේ. පැනල් නෙමෙයිනේ ගහන්නේ. එහෙන් දවුලක් නැහැ මචං. ඔය ඉන්නවා නම් slot ID යන්න boys. පැනල් නැත්තම් රයි මට. කට්ටි ෂෙයා කරු 270 188යි 9 270 188යි 9 මචං. ආකෝ කියලා දාලා දෙනවා. එකපාරක් දාලා වෙන්න. පින් එකපාරක් දාලා වෙන්න පින්. තව එකපාරක් මෙන්ෂන් කරලා වෙන්න. ඌ දෙක වසරේ පොඩි එකෙක්ද කොහෙද? කට්ටි ෂෙයා කරන්න.
මෙම්බර්ස්ලා 26යි. කස්ටම් එක ඇතුලේ මෙම්බර්ස්ලා 26යි. ඉන්නම් බලහන් කියලා දාලා තියෙනවා. ආයෙ නින්ද ගියා කියලා දාලා තියෙනවා 20. 20 ඉන්න ඩයල් එක කවුද? රස්තතරු ඇවිල්ලා ලොල්ලා ආයි ඇවිල්ලා මචං රස්තතරු. ලොල්ලා ආයි ඇවිල්ලා. රස්තතරු කියන ලොල්ලා ආයි ඇවිල්ලා මචං. ඊයවන් චාටර් රිවි ආයි එනවා. කවුද TDM එකේ එක? පැනල් ලොල්ලන්ගේ පොල්ල ගන්න එක ඇවිල්ලා. පැනල් ලොල්ලන්ගේ පොල්ල කට්ට ගන්න එක ඇවිල්ලා. ලොල්ලව කික් වෙලාම ගියා මචං. අනිත් ලොල්ලගේ නම මොකද්ද තිබ්බේ? අර පැනල් ලොල්ලගේ නම මොකද්ද තිබ්බේ මචං? අනිත් පැනල් ලොල්ලගේ නම මොකද්ද තිබ්බේ? ලැජ්ජ නැතුව ආයි ඇවිල්ලා හිටියා. ලැජ්ජ නැතුව ආයි ඇවිල්ලා හිටියා. මන් දන්නේ අනිවාර්යෙන් TDM එකේ තමයි ගියේ. TDM එකේ තමයි තිබ්බේ. නම TDM තමයි තිබ්බේ. තණ්ඩියා. කට්ටියනේ මෙම්බර්ස්ලා. ඔය සර ලොල්ලගේ නම මොකද්ද තිබ්බේ? අර පැනල් ලොල්ලගේ නම මොකද්ද තිබ්බේ මචං? ඩැන්සෝ. තෝත් පලකෝ. තෝත් පලයන් ලොල්ලා. ඇවිල්ලා බොට් account වලින්. ඇවිල්ලා බොට් account වලින්. එද? මම දැන් ෆේක් එකකින් ඇවිල්ලා ඩයල් එක. ඩයල් එක දැන් ෆේක් account වලින් ඇවිල්ලා. ලෝල් බං. කට්ටි ෂෙයා කරන්න channel එක subscribe කරලා දාන්න මචං. අපරාධි දැක්කේ නෑ වගේ ඉන්න තිබ්බේ කියලා දාලා තියෙනවා. දැක්කේ නෑ වගේ ඉඳලා එන ආතල්ලයක් ගන්න තිබ්බ හැබැයි අපිට. අවලොල්ලෝ ඉන්නවද කියලා ඇහුවා එකෙක් සද්ද නෑ ඒ පාර. හරිනේ ඔක්කොම හරි නේද? හරි නේද? පාස්වර්ඩ් එක කියන්නේ. hi welcome to stream tiger. තව ලොල්ලෝ ඉන්නවද? chat එකේ කොල්ලෝ ටික තව ලොල්ලෝ එහෙම ඉන්නවද? කට්ටි ෂෙයා කරන්න මචං. live එකේ ඉන්න set එක like කරලා share පාරක් දාන්න. negative marketing. ඇත්ත ෆිட். අපි නිකන් ඉදී ඇත්ත ෆිட். රෙග්ගෙඩිට් එකේ තව ලොල්ලෝ ඉන්නවද? රෙග්ගෙඩිට් ලොල්ලෝ එහෙම ඉන්නවද තව? රෙග්ගෙඩිට් ලොල්ලෝ ඉන්නවද? රෙග්ගෙඩිට් එකේ අර කෙලින් වෙඩි තියාගෙන වෙලි ලොල්ලෝ ඉන්නවද? රෙග්ගෙඩිට් එකේ කෙලින් වෙඩි තියාගෙන වෙලි ලොල්ලෝ තව ඉන්නවද? උන්ගේ පොළු උරණේ වුණුත් ඉන්නවද තව? රෙග්ගෙඩිට් එකේ පොළු උරන්නේ මචං අර SLTD monsters කියලා හිටියේ එකෙක්. දන්නේ හරි එකක්ද කියලා. මම එහෙම එකක් තමයි හිටියේ. රෙග්ගෙඩිට් එකේ ඉන්නව පැනල් වල ටික. ඌගේ පොළු උරණේ උන් සෙට් එකක් ඉන්නවා SLTD monsters එකේ. 21 වැඩෙක් ඉන්නවා වැඩෙක් කියලා දාලා දෙනවා. 21 උඹ නේද හිටියේ? හරි ඉන්න ප්ලේස් සෙට් එක බලාගෙන යන්න. මෙම්බර්ස්ලා 25ක් ඉන්නවා කස්ටම් එක ඇතුලේ. ඕ ලයිව් එකේ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ guys. කට්ටිය ලයිව් එකේ කට්ටිය ලයික් කරන්න. හරි වැරදි පස්සේ හොයමු. හරි වැරදි ටික අපි පස්සේ හොයමුකෝ. අපි ඉන්න හැම 70 පුරුත් ඔක්කොම බැනගෙන යමු. හරි වැරද්ද අපි පස්සේ හොයමු. SLTD monster තමයි තිබ්බේ. SLTD monsters තමයි තිබ්බේ. අර රෙග්ගෙඩිට් එකේ ගිල්ඩ් එකේ ලොල්ලෝ ටික පැනල් ගහනවා. අරුන් ඒකට ඒ උන් එක්කම එකතු වෙලා ඉඳගෙන පොළු උරනවා. රෙග්ගෙඩිට් එකේ. ඒ තමයි මැච් වල තත්ත්වය දැන් මේ දවස්වල. වල තත්ත්වය ඕක තමයි. කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. කට්ටි ෂෙයා කරගෙන යන්න ෆේක් හදාගෙන හෙන්නම අවධානයක් ඉල්ලන්නේ. ෆේක් හදාගෙන හෙන්නම අවධානයක් ඉල්ලන්නේ මචං පැනල් ලොල්ලෝ ටික. හරි අපි ප්ලේස්ලා සෙට් එක බලාගෙන ඉමු. BL Spark, Teddy, Panda හෙත් එකම අපේ තරින්දු, Tel, Rider, Robins, Mickey, Zoom ISI, Rowdy, එතක Mafia, Noxy, Fish, Malia, Master, Hunter, Chandiya, Tuna, Podda, Tiger, Master, Sachiya, Sinox, එතක Kina ඉන්නවා, Smoky, Tanya, Ritu, එතක Sana, Soon. ඔන්න ඔය ප්ලේස්ලා සෙට් එක තමයි අද කස්ටම් එක ඇතුලේ ඉන්නේ මචං. තාම ලයිව් එක පැයක්වත් නැහැ chat එකේ කොල්ලෝ ටික.
ලයික් කරනවා නේද මචං? කට්ටිය ලයික් කරනවා නේද? guys. ඔල්ලෝ ටික සබ් එකක් ඕනේ මචං. ඔල්ලෝ ටික සපෝට් එකක් ඕනේ. ලයික් වෙන්න ඕනේ, ෂෙයා වෙන්න ඕනේ. guys කට්ටියම ලයික් කරමු. කට්ටියම ලයික් කරමු. තාම පැයක්වත් ගිහිල්ලා නැහැ. ලයික් 70 කරමු මචං පුළුවන්. ලයික් 70 කරමු පුළුවන් guys. අපි ඩේන්ජර් zone ටික දාමු නේද දැන්? අපි ඩේන්ජර් zone ටික දැන් දාගෙන යන්නේ නේද යාළුවනේ? හරි මේ පැත්තේ නම් කට්ටිය නෑ වගේ. මොකද මාස්ටර්මයින්ඩ් කිව්ව ගමන් පැනල් වල බය වෙනවනේ. මාස්ටර්මයින්ඩ් කිව්ව ගමන් පැනල් වල ටික බය වෙනවා. ඒකයි එන්නේ නැත්තේ මං හිතන්නේ. ලොල්ල කොහොමත් බය වෙන එකම තැන මාස්ටර්මයින්ඩ් කස්ටම් තමයි. ඒ ඉතින් හම්බෙන ෂොට් එක හම්බෙනවනේ උට. ඔය තනිකර PR එකේ මැනේජ්මන්ට් එක තියෙන්නේ මගේ අතේනේ. එන්නේ නැහැ ගොඩක් ලොල්ලෝ. අර පොලූර්නේ උන් ටික විතරයි එන්නේ කස්ටම් වලට. රිග්ගෙඩිට් එකේ ලොල්ලන්ගේ පොලූර්නේ තව උන් ඉන්නවද? රිග්ගෙඩිට් පැනල් ගිල්ඩ් එකේ කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. කට්ටි ෂෙයා කරගෙන යන්න. ඔව් මට පෙනී යනවා ෆේක් පාරවල් ටිකක් එනවා පොලූර්න සෙට් එකේ. පොලූර්න සෙට් එකේ ෆේක් පාරක් යනවා මචං. ඊයා රෙග්ගෙඩිට් එකේ පොලූර්න සෙට් එක රිදිලා. රෙග්ගෙඩිට් එකේ පොලූර්න ගිල්ඩ් එකේ සෙට් එක රිදිලා මචං. පැනල් ගැහුවොත් තමයි ඉතින්. පැනල් ගැහුවොත් තමයි ඉතින් මේ මෙව්ව ඇද වෙලා තියෙන්නේ. ඌවට දැන් පණ නැහැ නේද? I think ආවොත් ගහන්න නෙවෙයි වෙන්නේ බඩ වෙන්න. ඔව්. I think ගහන්න ආවොත් වෙන්නේ බඩ වෙන්න රෙග්ගෙඩිට් එකේ ලොල්ලෝ ටිකට. පොලූර්න සෙට් එකත් ඇවිල්ලා යස්සේ. රෙග්ගෙඩිට් එකේ පොල්ල උර්න සෙට් එකත් ඇවිල්ලා යස්සේ. රිදිලා. ලොල්ලෝ ටික. රිදිලා ඇවිල්ලා රිදිලා. මොක්කුද බං ඔය රෙග්ගෙඩිට් කියන්නේ? තේරුමක් නැහැ. මොක්කුද ඒ? පැනල් ලොල්ලෝ. අබ්බොංගන ෆෝම් කරන්නේ නැහැ ඉතින්. පැනල් ගැහුවොත් තමා. කොක්කුද මම මේ කොක්කු. හරි අපි BL ගේ පැත්තේ යමු මචං. අපි පැන්ඩගේ පැත්තේ යන් අපි එලගිරි වගේ TLS එකට. අර පොලූර්න එක සද්ද නැතුව කස්ටම් එකකට ඇවිල්ලා ලැජ්ජ නැතුව. ඔය ලයිව් එකේ ඉන්නව නේද? ඇද්ද දැන්? මේ ඇද්ද දැන්? කස්ටම් එකේ හැංගිලා ඉන්නවා. අනේ බිත්තර කට්ටක් දෙන්න ඕනේ උට හැංගෙන්න. කස්ටම් එක ඇතුළට ඇවිල්ලා බලාගෙන ඉන්නවා. නමත් එක්ක ගූ SLTD monsters කියලා තිබ්බේ. රෙග්ගෙඩිට් එකේ පොලූර්නේ උන් ඇවිල්ලා. කස්ටම් වලට. පැනල් එකෙන් ජීවත් වෙන ඩයල්. එදාටත් ඕක තමයි මං එදත් කිව්වනේ. එදාටත් ඔය පැනල් එක දාගෙන තමයි උඹලට කරගන්න වෙන්නේ ඕක. මං ඕක නොකියවයි කියන්න එපා. ඔස්කා ලැබුණේ මං ඒක දාන්නම් ඈ. එදාටත් ඉතින් ඔච්චර තමයි. ඊයා රිදිලා එනවා ලැජ්ජාවක් තියෙනවා පැනල් ගහන්න නැහනේ. ඔව් ලැජ්ජාවක් තියෙනවා පැනල් ගහන්න නැහනේ. දැන් ඉතින් අඬනවා. දැන් ඉතින් කික් වෙලා අඬනවා. අර එක වසරේ දෙක වසරේ මල්ලිලට එක දැන් ඉතින් කික් වෙලා අඬනවා. මෙහෙමයි ඉතින් කික් වුණාම ඇඬෙනවා. මචං. කට්ටි ෂෙයා කරගෙන යන්න ලයිව් එකේ සෙට් එක. ලයික් කරලා ෂෙයා පාරක් දාමු. කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාමු මචං ලයිව් එකේ සෙට් එක. රෙග්ගෙඩිට් එකේ ලොල්ලෝ ටිකයි පොලූර්න සෙට් එක ඇවිල්ලා මචං chat එකට. හායි පොලූර්න සෙට් එක. රෙග්ගෙඩිට් එකේ පොලූරන්නා. Ben 10 එකේ අලුත් ඒලියන් තමයි දැන් ඉඳන් පොලූරන්නා. රෙග්ගෙඩිට් එකේ ලොල්ලන්ගේ පොලූරන්නා. ඊයව අපිට ඊය කිය අනේ මන්ද ඉතින් අපිට නම් කිසි කේස් එකක් නැහැ. හරිද? මේ අලුත් ජීවියා අලුත් Ben 10 එකේ ඉන්න අලුත් ජීවියා තමයි අර රෙග්ගෙඩිට් එකේ ලොල්ලෝ ටික. හරිද? උන් ඇවිල්ලා මචං කෙලින්ම පොලූරන්නා ගාගෙන ඉන්නේ. හරි BL ස්පාක් ඉන්නවා පැන්ඩ මල්ලියා රූටෙල් යම්මක් ඊයා ඔයි කියලා දාලා දෙනවා ඇත්ත බං චාටර් ඈ රස්තා කියන්නේ කවුද බං නගින්න නැති එකෙක්ද ඊයා බං කවුද මේ අඬන්නේ බං රස්තා කියන එක ගියාද බං ඌව පේන්නෙත් නැහැ ඔව් බං මචං chat එකකට පැනල් එක දාගෙන වරින් ඌව පේන්නේ නැහැ කොල්ලෝ ඒ කොල්ලෝ නෙමෙයි ලොල්ලෝ ඒ chat එකකට පැනල් එක දාගෙන වරින් ඌව chat එකේ පේන්නේ නැහැ මට පොළු උරන්නා චාටර් ඔබ චාටර් හරි අපි ඩේන්ජර් සෝන් නැත්තව දාමු මචං මෙතන විවසාගේ පැත්තට උඹ chat එකේ පේන්නේ නැහැ මල්ලි කොල්ල පුතේ සන් පැනල් ලොල්ලෝ නගින්න නැති එකෝ උඹ chat එකේ පේන්නේ නැහැ මචං පැනල් එක දාගෙන වරේ නැත්තම් පේන්නේ නැහැ ඒක පේන්නේ නැහැ උඹ පියලිස්පා ගැම්බක් මචං හිමි නැති සෙනෙහසක මොනවද භූමියේ දාන්නේ සෙනෙහසට අරුතක් කියනවද ෂෙයා කරගෙන කට්ටි ෂෙයා කරගෙන
ලයිව් ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. අර සෝරෝ කාර්යය හොයලා තියන් ඉස්සෙල්ලා කස්ටම් එකේ මම හෙඩ් එකක් දැම්ම කියලා දාලා දෙනවා. කට්ටි ෂෙයා කරගෙන යම් මචං. කට්ටි ෂෙයා කරන අරු ගියාද බා රස්තා කියන කොල්ලා ගියාද බා? ඉත් නෑ බා වැඩක් නෑ බා. උන් යනවනේ කොල්ලෝ යනවනේ බා වැඩක් නෑ. ගියා බා. පොඩ්ඩක් chat කරලා කොල්ලෝ යනවනේ බා. මම හිතන්නේ chat එකේ පේන්නේ නෑ. මම හිතන්නේ ওই panel එක දාගෙන වරේ. panel එක දාගෙන වරේ උඹ chat එකේ පේන්නේ නෑ මචං YouTube එකේ. YouTube chat එකේ උඹ පේන්නේ නෑ මචං. රස්තා ගියාද බා? අර පොලූරන එක ගියාද? රෙග් එඩිට් එකේ පොලූරන එක ගියාද? ඒකනේ ඔය යන්නේ ඌව පේන්නේ නෑ. කොහෙද ගියේ උඹ? යන්න එපා. යන්න එපා. කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න මචං. මට පේන්නේ පැනල් කාර්යයට වැඩේ වැරදිලා. මට පේන්නේ පැනල් කාර්යයට වැඩේ වැරදිලා වගේ. මේ අනේ බුදු පුතේ. ඌ පේන්නේ සත්තලන්. සත්තලන් ඌ chat එකේ පේන්නේ නැහැ මට. වෙන account එකකින් හරි වරෙන් පොඩ්ඩක් try කරන්න බලන්න. වෙන account එකෙන් පොඩ්ඩක් try කරාම බලන්න panel එක දාගෙන ඇවිල්ලා. ඉරාවට උඹ පේන්නේ බං මං ආසයි උඹත් එක chat පාරක් දාන්න අපිත් ආසයි උඹගේ panel එක ඉල්ල ගන්න. මං ඕනනම් business එකක් කරලා දෙන්නම් මචං live එකේ ඉන්නවනම් අහගෙන ඉන්නවනම් chat කරන්න නැති වුණාට කමක් නැහැ ඔය reg edit එකේ ලොල්ලෝ ටික. reg edit එකේ ලොල්ලෝ ටික මචං chat කරන්න නැති වුණාට කමක් නැහැ බලාගෙන ඉන්නවනම් live එකේ මේ මං ඕනනම් panel එක promote කරලා දෙන්නම් ඈ. එහෙම case එකක් නැහැ ඔයි ඈ. හරිද? ඒ කියන්නේ මං උනත් අර හොඳ දෙයට හොඳයි කියනවා. හරිද? මං උනත් අර හොඳ දෙයට හොඳ දේ කියනවා මචං. ඒ හින්දා උඹලා panel එක සුපිරි ඈ. හරිද? මම ඕන ප්‍රොමෝට් පාරක් ගහලා දෙන්න රෙග් එඩිට් එකේ ලොල්ලන්ට. අර පොලූරන සෙට් එකකට අනිවාර්යෙන් එන්න ගියහන් අනිවාර්යෙන් මං ඇඩ්වර්ටයිස්මන්ට් එකක් එහෙම දාලා දෙන්නම්. ඕන 3D මොඩලින් පාරක් එහෙම ගහලා දෙන්නම්. ඈ ආයි 3D මොඩලින් පාරක් එහෙම ගහලා දෙන්නම් මචං. කේස් එකක් නෑ එහෙම. අනේ අරු ගියාද? ඌ ගියාද chat එකේ ඉන්නවද මන් දන්නේ නෑ මචං. ඌව පේන්නේ නෑ. මටත් පැනල් එකක්. ඒක තමයි. ඒ ලයිව් එකේ රිග් එඩිට් එකේ ලොල්ලෝ එහෙම ඉන්නවනම් මචං මට මැසේජ් එකක් දාන්න ලයිව් chat එකේ මේ මචං මං ඔයාලට බිස්නස් එක කරලා දෙන්නම්. හැබැයි මටත් ගාණක් ඕනේ අතට. නිකම් බෑ මචං නිකම් බෑ. අතර ගාණක් දෙනවා නම් වැඩේ කරලා දෙන්නම් මචං. මේ රිග් එඩිට් එකේ ලොල්ලෝ එහෙම ඉන්නවනම් ලයිව් එකේ ඒ උන්ගේ පොලූරන වටේ ඉන්නේ උනුත් ඉන්නවනම් මචං වරිල්ල. එහෙම කේස් එකක් නෑ. මට පැනල් එක කියලාත් දාලා තියෙනවා. මට පැනල් එකක් ඉස්සෙල්ලා අරුන් එන්න ඕනේ බං. පැනල් ගහපු ලොල්ලෝ ටික ඉස්සෙල්ලා එන්න ඕනේ බං. නැත්තම් බෑනේ අපිටත් ඉතින් හොයාගන්න වෙන්නේ නැහැ. උන් ගහන එකයි උන්ගේ ප්‍රොමෝටින් එකයි අපි කරලා දෙමු මචං. මන් නම්බර් එක දාන්නද? මන් නම්බර් එක දාන්නද මචං? මන් නම්බර් එක දාන්නද? ලොල්ලා විහිං චාටර් වුණා කියලා දාලා දෙනවා. මේ මන් නම්බර් එක දාන්නම් මචං. ඔය රෙග් එඩිට් එකේ ලොල්ලෝ ටික මට කෝල් එකක් ගහනවද? දැන් ගහන්න ලයිව් එකේම දැන් කෝල් එකක් ගහන්න. දැම්ම කෝල් එකක් ගහන්න මචං ඈ. ඔන්න මගේ නම්බර් එක. ඔන්න මචං මේ පැනල් ලොල්ලෝ ටික ඔය රෙග් එඩිට් එකේ වටේ රෙග් එඩිට් එකේ උරන ලොල්ලෝ ටිකයි. මේ මං ඔන්න නම්බර් එක දාලා තියෙනවා මචං. මේ හරිද? මැසේජ් එකක් දාන්න මචං. ඔයාලගේ ලොල්ලාගේ පැනල් එක ලොල්ලන්ගේ පැනල් එක මම ප්‍රොමෝට් කරලා දෙනවා ඈ. ලොල්ලොන්ගේ පැනල් එක ප්‍රොමෝට් කරලා දාලා දෙනවා මචං. කට්ටි ෂෙයා කරගෙන යම් මචං. හා කියලා දාලා තියෙනවා ඩේන්ජර් සෝන්. ගැම්මත් තමයි. කට්ටිම ෂෙයා කරමු මචං. අවුනත් මොනවනම් රෙග් එඩිට් එකට ඇඹරුණා ඒකට නම්. රෙග් එඩිට් එක ඇඹරුණා මචං. අනේ නැද්ද බං? කෝ රෙග් එඩිට් එකේ ලොල්ල නැද්ද? රෙග් එඩිට් එකේ අර රස්තා කියන එක පේන්නවත් නැහනේ. රෙග් එඩිට් එකේ එක ලොල්ලයි ආවේ. මං හිතන්නේ ලොල්ලා ටිපර් වෙලා සැරටම. ඌට දැන් කර කියා ගන්න දෙයක් නැතුවද කොහෙද ඉන්නේ? අන්න කෝල් එකක් එනවා මචං. අඩු ගැම්මක්. මෙන්න එක ලොල්ලෙක්ගෙන් කෝල් එකක් ආවා. එක ලොල්ලෙක්ගෙන් නම් කෝල් එකක් ආවා මචං. මං ආන්සර් කරන්න යන්නේ නැහැ. තව කෝල්ස් ඕනේ. මචං බිස්නස් එක කරනවා නම් බිස්නස් එකක් විදිහට තියෙන්න ඕනේ. බෙදා හදාගෙන වැඩේ කරමු. මේ දැන් කෝල් එකක් එනවා. ලොල්ලන්ගේ පැනල් ලොල්ලන්ගෙන් කෝල් වදිනවා මචං. මේ හරිද? එලින් ගඩි තියාගන්න බැරි නිසා මේ හැමදේම එන මාතල් අදලා. දරස්සාර මාතල්. හරි මේ හරියට අපි ඩ්‍රෝන් එකක්වත් යවමු මචං. ෆැක්ටරි පැත්තෙන් ක්ලොක් ටවර් වලට යවන ඩ්‍රෝන් එකක්. ෆැක්ටරි පැත්තෙන් ඩ්‍රෝන් එකක් යවමු ක්ලොක් ටවර් පැත්තට. ඩේන්ජර් සෝන් දාමු මචං. ඩේන්ජර් සෝන් දාමු. අයියේ ලෙවල් 30ට
උඩ දාන්න එතකොට පැනල් ලොල්ලෝ එන්නලු. පැනල් ලොල්ලෝ කොහොමද එනවා මචං? අර රෙග් එඩිට් එකේම ලොල්ලෝ සෙට් එකක් ඉන්නවා ලෙවල් 40 50 60 70 ඉන්නේ. අනිකරම අනේ මන්දා. චරිත ටිකක් ඉදලා දෙන්නේ ඒකේ. චරිත ටිකක් ඉදලා දෙන්නේ රූබි ඉන්නවද කියලා දාලා දෙනවා. රූබි නෑ. කට්ටි ෂෑපාරක් දාන්න. කට්ටි ෂෑපාරක් දාන්න මචං. අර රස්තා කියන ලොල්ලා නැද්ද බං? අර රස්තා කියන ලොල්ලා නැද්ද බං? ඌව chat එකේ පේන්නේ ඌගේ පැනල් පාර ඕෆ් වෙලාද කොහෙදනේ? ඌගේ පැනල් පාර ඕෆ් වෙලා මචං. එදාටත් ඔච්චර තමයි. එදාටත් ඔච්චර තමයි. හරි තව ප්ලේස්ලා 4 දෙනා ඉන්නේ මචං. nice. Oh. Connection. කට්ටි ෂෙයා කරගෙන යන්න. ලයිව් ඉන්න සෙට් එක ලයික් කරලා කරද්දාම. හරි ඒත් එක පැන්න මල්ලි කිල් 3ක් දාලා මචං BL ස්පාක් කිල් 4ක් දාලා රූට් එල් කාර්යයා කිල් 0 මචං තාම ටයිගරයා කිල් 4ක් දාලා nice ඔයි nice. අර රෙග් එඩිට් එකේ පැනල් ගහලා මෙහෙ ටිපර් වෙලා ඇවිල්ලා මචං මේ හැබැයි ඌ පේන්නවත් නෑ දැන්. ලයිව් එකේ හැබැයි ඌ පේන්නවත් නෑ මචං. කට්ටි ෂෙයා කරේ අර රෙග් එඩිට් එකේ ලොල්ලොයි පොලූරන සෙට් එක ඔක්කොම ඇවිල්ලා රෙග් එඩිට් එකේ. රෙග් එඩිට් BR ඩීට් ගහමු කියලා දාතන. මොනවද බං BR ඩීට් කියන්නේ? අර රෙග් එඩිට් එකේ පොලූරන සෙට් එකයි ඔක්කොම ඇවිල්ලා මචං. රෙග් එඩිට් එකේ පොලූරන සෙට් එකයි ඔක්කොම ටිපර් වෙලා ඇවිල්ලා පස්සේ කෑ ගහනවා අපිට මචං අපේම ලයිව් වලට ඇවිල්ලා හරිද? උන් ඒ ලොල්ලෝ ටික හරිද? ඒ පැනල් ගහන ලොල්ලෝ ටික අපේම කස්ටමර් වලට ඇවිල්ලා අපේම ලයිව් එකට ඇවිල්ලා මේ අපිට ටිපර් ගාන ලයිව් එකක් ඉන්නේ හරිද? ඒවට මම කොහෙන්ද hina වෙන්නේ? කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. අනිකර රෙග් එඩිට් එකේ ලොල්ලෝ ටික ෂේප් එකේ ඇවිල්ලා දැන් මචං. අපේම ලයිව් වල අපේම කස්ටමර් වලට ඇවිල්ලා දැන් උන් අඬනවා ඇවිල්ලා. මට නම් තේරෙන්නේ නැහැ ඇයි මෙහෙම කියලා. අමුතු ජීවීන්. අර පැනල් ගහලා පාඩුයි යන්නෙත් නැහැ හරිද? මං හිතන්නේ බෑන්ඩ් වෙලාද කොහෙද හරිද? ලොල්ලා මං හිතන්නේ බෑන්ඩ් උන එකට රිදිලා තමයි දැන් ලයිව් එක හොයාගෙන ඇවිල්ලා තියෙන්නේ. බෑන්ඩ් ඉල්ලට මචං දැන් ලොල්ලා හොයාගෙන ඇවිල්ලා අපිව. එහෙම සීන් එකක් තියෙනවා. පැනල් ගැහුවනම් පාඩු ඉඳහන්කෝ. මෙතන මගේ ලයිව් එකේ මගේ කස්ටමර් වලටම ඇවිල්ලා කාලා මෙතන දැන් අඬනවා. සෙට් නෑනේ. හරි මේ හරියටත් අපි ඩ්‍රෝන් එකක් දාලා කට්ටියගේ මූවමන්ට් එක එහෙම වැඩි කරමුනේ. අපේම ලයිව් වල අපේම කස්ටමර් ඇවිල්ලා දැන් ලොල්ලා අඬනවා උර ලයිව් එක. අපි නයිස් මචං පැන්ඩා මල්ලි ප්ලේ කරගෙන යන සුපිරි M82B පාරක් BL ගැම්මක් මචං. කට්ටි ෂෙයා කරමු ඔය රෙග් එඩිට් එකේ ලොල්ලෝ ටික ඉන්නවනම් මචං පැනල් එක ඕෆ් කරලා chat එකට වරෙන් සමහරුන්ව පේන්නේ නැහැ පැනල් එක ඔන් කරගෙනම chat ආවහම. මොකද YouTube එකෙත් දන්නවා මචං ගූ කෑල්ලක් ඇවිල්ලා කියලා chat එකට. YouTube එකත් දන්නවා බා. ඉතින් ඔය chat එකට ඉන්නවනම් ලොල්ලෝ ටික මේ එන්න නැත්තම් සෙට් නැහනේ. පැනල් ලොල්ලෝ හැමතැනම ඇත්ත බං ෂාන් පේජ් ඇත්ත බා. ඉරුමන්න ඒක ගැහුවොත් විතරයි ඉතින්. ඒක තිබ්බොත් නම් ඉතින් ගහයි. ගහයි. සරාතල් ගහගෙන අඩෝ නයිස් බා. වැඩක් නැහැ නයිස් කියන්නත් අමාරුයි ඒකට. ඒස් කිව්ව හැකි. වෙල් ප්ලේ සුපිරියක්. හරි. ඔය රෙග් එඩිට් එකේ ලොල්ලෝ එහෙම ඉන්නවනම් මචං එන්න තියෙන කස්ටම් එකට දැන්. රෙග් එඩිට් එකේ ලොල්ලෝ එහෙම ඉන්නවනම් පැනල් ලොල්ලෝ ටික රෙග් එඩිට් එකේ පොලූරන උන් එහෙම ඉන්නවනම් එන්න මචං කේස් යන්නේ නැහැ. ලොල්ලෝ ටික හිමීට බෑන් කරමු කේස් යන්නේ. ලොල්ලෝ ටික හිමි. කවුද මල්ලි මේ අර රෙග් එඩිට් එකේ ලොල්ලෝ ටික පයර් වෙලා ඇවිල්ලා. මේ රෙග් එඩිට් කියන අර ගිල්ඩ් එකේ ලොල්ලෝ ටික පයර් වෙලා ඇවිල්ලා බං මලම කරදරේ මට. ඒ කියන්නේ මගේම ලයිව් එකේ මගේම කස්ටම් ගහලා මගේ chat එකට ඇවිල්ලා කෑ ගහනවා. ඇඬෙනවා. PC අයව ගන්න එපා කියලා දානවා. PC කට්ටියගෙන් ලෙවල් අඩු කට්ටියව ගන්නෑ මචං. PC කට්ටියගෙන් ලෙවල් අඩු කට්ටිය ගන්නෑ. පොඩ්ඩක් ඉන්න. කට්ටි ෂෙයා කරමු. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් 80 කරමු. chat එක කට්ටිය ලයික් 80 කරලා ඉන්න මචං. ඊළඟ කස්ටම් එකට යන්න කලින් කට්ටියම ලයික් කරගෙන යන්න. ඔය ලේන්සුවක් දිහා කඳුළු පිහදා ගන්න පැනල් ලොල්ලට කියලා දාලා දෙනවා ඇත්ත. ඔය රෙග් එඩිට් එකේ අර කස්ටම් එකේ කාපු ලොල්ලෝ ටිකට කඳුළු පිහ ගන්න ඕනේ ලේන්සුවක්වත් දෙන්න කවුරු හරි. නැත්තම් මචං අවුල්නේ. මොනවා වුණත් මිනිස්සුනේ බෑ. මොනවා ලොල්ලෝ වුණත් මිනිස්සුනේ. මං නිදාගෙන හිටියේ මොකෝ උනේ කියලා දාලා දෙනවා. ඔස්කව දීලා එමුකෝ අපි අර කොල්ලට කට්ටිය ලයික් කරන්න. එතකම් මං කට්ටියට අර කොල්ලට gift එකක් දීලා එන්නම් මචං.
කොල්ලට gift එකක් ඕනේ කිව්වා අපිට ඔස්කව gift කරන්න අයියේ කියලා දාලා තිබ්බ මචං. අපි ඒ කොල්ලට gift එක දීලා එමු. බලන්න නම ඇපල් සමන්ත. කට්ටිය ෂෙයා කරමු මචං. ලයිව් එකේ ඉන්න ලයික් කරලා ෂෙයා කරන්න. මේ බලන්න නම පාස් වෙයිද කියලා. gift එක දාන්න කලින් නම පාස් වෙයිද කියලා බලන්න. බලන්න දයා දකුණ මේ ඉන්නේ ඩයල් එක. හරි. උනාට gift කරනවා සුද්දා. Let's have fun. Every act of bravery echoes in eternity. Nice. Successful gift. තෑගි දෙන්නේ නැද්ද? මේ පැනල් ලොල් වලට තෑගි දෙන්න කියන්නේ. මේ පැනල් කාරයන්ට තෑගි දෙන්න කියන්නේ. අර රෙග්ගෙඩිට් එකේ ලොල්ලෝ සෙට් එකක් ඇවිල්ලා රස්තා කියන එක අද ඌ රස්තා කියලා එකක් ඉන්නවද chat එකේ නැද්ද? පේන්නේ නැද්ද? රස්තා කියන එකේ පේන්නවත් නැද්ද group එකේ? chat එකේ නැද්ද? හරි password එක මචං කට්ටියෙන්. අර අඬනවා බං සැරටම මාරම කරදරේ. එක්ක ගහලා බෑන්ඩ්ලා යන්න ඕනේ. එක්ක ගහලා බෑන්ඩ්ලා පළ ඒත් නැහැ. ආයෙනවා. ඕක සීමාවේ තියාගනි. ඉන්නවා කියලා දාලා දෙනවා. කවුද මම මේ ඉන්නේ කියලා දාලා. මේ ඉන්නේ ඒ පාර නම් පේනවා මචං මූව. ලේන්ස් වන්න මේ ඔකට ජංගියක් අන්දහම් PC එකක් තියෙන හැක් ගන්නවට කියලා දාලා දෙනවා. තනිකර රෙග්ගෙඩිට් එකේ පොලූර්ණ සෙට් එකක් ඉන්නේ. රෙග්ගෙඩිට් එකේ තනිකර පොලූර්ණ සෙට් එකක් ඉන්නේ ඔය. බෑන් කරහන්ලු. අනේ ඉතින්. ස්ක්වොඩ් පාරක් නෑ. ඩුවෝ පාරක් යා. ඩුවෝ මැච් එකක් ගහමු. ඩුවෝ පිස්ටල් පාරක් යන්නේ නේද? පිස්ටල් මැච් එකක් ගහලා බලමුද අද? කස්ටම් වල. OM ගේම් එකට මොන කැටයන්ද? ඔටෝ OM එකට මොන කැටයන්ද ඉතින් ඒත් ගහනවනේ. ඒක ගැහුවත් ඉතින් ඒකත් ඇදේට ගහන්නේ බා. ඒකත් ඇදේට ගහන්නේ. ඒකනේ කේස් එක. ඒකත් ඌ ඇදේට ගහන්නේ. ඒකනේ මට තියෙන ප්‍රශ්නේ මචං. සෝලෝ පාරක්ම ගහමු. නෑ. මේක e-sport mod එකක් නෑ e-sport ගහලා වැඩකුත් නෑනේ අපි ගහමු මචං අපි grenade custom එකක් ගහමු duo grenade පාරක් යක් කට්ටි ෂෙයා කරගෙන හෙට වරෙන් රස්තලොල්ලා හෙට දිහාට වරෙන් උඹ හෙල්ලුව මගුලන්නේ උඹ හෙල්ලුව උඹේ දෙක උඹම හොල්ල ගත්තා හරිද ඕක ලබ්බ පාත් වෙලා තියෙන්නේ ඕක උඩට ගනින් සපෝටරයක් දාලවත් ඕක මොකක් හරි කරගනින් මචං නැත්තම් කේස්නේ ඔය ලොල්ලෝ ටිකට කියන්නේ මේ ඔබ කරපු මගුලක් නෑ මචං හරිද this is a negative marketing මචං ඔබ හිතන් ඉන්නවනේ ඔබ එන දෙයක් කරා කියලා නෑ මමයි මේ දේ කරේ ඔබ නෙමෙයි mission complete I got it ඔබ හිතනවනේ ඔබයි මෙතන වැඩා කියලා නෑ මමයි මෙතන වැඩා mission complete මචං very good හරි මේකේ එම් දාන්න ඕනෙත් නැහනේ අය ලුට්සොන් දාන්න ඕනේ නැහැ කොහොමද ඌ සේවයන් වන්දනය කරලා විතරයි ඌ කියලා දාලා තියෙනවා ඉන් ගේම් මිෂන් මූව්ස් ඔන් හරි නේද අවුට්ස් ඔන් ඩැමේජ් මේ සෙට් එක දැම්ම මචං කට්ටි ෂෙයා පාරක් දාලා සෙට් එක හරි නේද මේක වින්චෙස්ට් හරි කැරක්ටර් ස්කිල් ගන්න ඇට්‍රිබියුෂන් එකම අයින් කරා අවුට්ස් ඔන් ඩැමේජ් HP හරි ස්නයිපර් පාරක් මම ස්නයිපර් පාරක් හදන්නම් මචං මේ කස්ටමේ පස්සේ පාස්වර්ඩ් එක කියන්නේ මචං එන්න ඔයාලගේ ඩුවෝ එක අරගෙන එන්න 273යි 352යි 7 මචං පාස්වර්ඩ් එක ගහලා 273යි 352යි 7 මචං පාස්වර්ඩ් එක ගහලා එන්න මචං කට්ටි වෙන පාස්වර්ඩ් එක ගහලා එන්න මචං ඔය රෙග් එඩිට් එකේ ලොල්ලෝ එහෙම ඉන්නවනම් එන්න ඇවිල්ලා කික් වෙන්න ආස නම් එන්න ඇවිල්ලා කික් වෙලා අවදාන ඉල්ලන්න එහෙම ආස නම් එන්න this is a negative marketing bro ෂෙයා පාරක් දාන්න කට්ටි ෂෙයා පාරක් දාන්න මචං grenade custom එක කියන්නේ මේකෙන් පස්සේ හදන්නේ ස්නයිපර් මැච් එක. යාර රඟන්නත් වෙනවා රඟපන් ෆේලා එහෙමද ඔව් ඇත්ත. මේ අපේ ලයිව් වල ඇවිල්ලා ඌ රැගුවා කියලා කියනවනම් ඉතින් ඒක වෙන්නේ නැති වැඩක් මචං. බය වෙන්න එපා.
ඌ ඇවිල්ලා කරමු මගුලක් නැහැ. හරි. කට්ටි ෂෙයා කරමු. අයු. කට්ටි ෂෙයා කරන්න මයිෂා. මනුල මොකද වෙන්නේ සාදරයෙන් පිළිගන්නවා වෙල්කම් ටු ස්ට්‍රීම්. මොකක්ද මේ සීන් එක කියලා දාලා තිනවා. අර රෙග් එඩිට් එකේ පැනල් වල ටිකක් ඇවිල්ලා මචං කස්ටම් එකේ එන රැඟුවා. හරිද? හෙඩ් ගහ රැඟුවා. මං හිතන්නේ දැන් බෑන්ඩ් වෙලා කෑ ගහගෙන ඇවිල්ලා. බෑන්ඩ් වෙලා දැන් කෑ ගහගෙන ඇවිල්ලා. මචං ලෙවල් අඩු account තිබ්බොත් අයින් වෙනවා. කට්ටිය password ගහලා ආයි join වෙන්න ලෙවල් අඩුවෙන් එහෙම එනවනම් මට පොඩ්ඩක් කියලා එන්න. නැත්නම් රෙග් එඩිට් එකේ ලොල්ලොයි. නැත්නම් රෙග් එඩිට් එකේ ලොල්ලො ටික එන්න එපා. මගේ පොඩි account එකෙන් පොඩි account වලින් එන්න ඕනේ නැහැ කවුරුත් තියෙන ලොකු account එකෙන් එන්න. කට්ටියට account දීලා තියෙන ලොකු account වලින් එන්නනේ. පොඩි account වලින් එන්න එපා මචං. කට්ටියගේ account වලින් එන්න. පොඩි account වලින් එන්න ඕනේ නැහැ තියෙන account එකෙන් එන්න. එතකොට බෑන්ඩ් උනත් බෑන්ඩ් වෙන්නේ ඒ account එකනේ. එතකොට හරි. එතකොට හරි අමාරුයි. කට්ටි වෙන්න 273යි 352යි 7 මචං. 273යි 352යි 7 guys. 273යි 352යි 7 මචං password එක ගහලා join වෙන්න. කට්ටිය request දාන්න. රස්තතරු ආයි ඇවිල්ලා ලොල්ලා. ඵලයන් ආයි ඇවිල්ලා. ලොල්ලා ආයි ඇවිල්ලා මචං. ලොල්ලා ආයි ඇවිල්ලා අර තරු කියන රස්තා කියන ලොල්ලා ආයි ඇවිල්ලා පොලූරන එක. හැකර්ස්ලාගේ පොලූරන ලොල්ලා ඇවිල්ලා මචං. ආයි ලැජ්ජ නැතුව ඇවිල්ලා කික් වෙලා ගියා බං. ඊයා බං. ඇයි බං සැරෙන් සැරේ ඉන්නේ? ඔබනම් චාටර් ඈ. ඔබනම් චාටර් මචං. ඔබනම් සාපයක්. ලොල්ලා ආයි ඇවිත් කියලා. කට්ටි ෂෙයා කරමු. තව ලොල්ලෝ එහෙම ඉන්නවද? කස්ටම් එක ඇතුලේ තව ලොල්ලෝ එහෙම ඉන්නවද? ප්ලේයර්ස්ලා 24ක් ඉන්නවා ගයිස්. ඉක්මන් කරලා එමු. බුදු අයියේ මාව ගන්න කියලා දාලා. කට්ටියම සෙට් වෙන්න. ගයිස් කෝ බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. ලයිව් එක ලයික් කරමු. chat එක ඔයගොල්ලෝ ටික ලයික් කරන්න. ලෙවල් 33 කියලා දාලා දෙනවා. ලෙවල් 33 නේ. හරි 20න් උඩ කට්ටිය ජොයින් වෙන්න. වෙතරින් එහාට වෙන්නේ නැහැ මචං. ලෙවල් 20න් උඩ කට්ටිය. පාස්වර්ඩ් එක කියන්නේ ලෙවල් 20න් උඩ දැන් කට්ටිය ජොයින් වෙන්න. දකුණේ දයාට නම් එන්න පුළුවන් දැන්. මම කොටා මාව මතකද කියලා දාලා තිනවා. කොටා මතක නෑනේ. මේ ග්‍රනේඩ් නේද බං හැදුවේ? ග්‍රනේඩ් එක නේද හැදුවේ උනේ? ග්‍රනේඩ් දාලා මේ ටික හරි නේද ඔක්කොම? රිවයිවල් වෙන්න දෙන්නේ. හරි ග්‍රනේඩ් එකක් යන්නේ නැහැ. ග්‍රනේඩ් කස්ටම් එක මේ විදිහටම තියෙයි නේද? චාටර් වෙන එකෙත් සීමාවක් තියෙන ඇත්ත උන්ගේ ගෙවල් වලින් කියලා දීලා නැති සීන් එකක් තියෙන්නේ මහා මොකෙද්ද උට කියන නම මොකද්ද බා? කට්ටිය එන්න ලෙවල් 33 කියලා අවුලක් නැහැ. රස්තා ලොල්ලා කියලා දාලා තිනා. ආයි සැරෙන් සැරේ එනවා බං කස්ටම් එක ඇතුළට. ආයි සැරෙන් සැරේ එනවා බං. ලොල්ලාගේ වැඩේ කරලා තවත් එනවා. කට්ටිය එන්න 500ක් දාන්න කමක් නැද්ද? හිකිස් කමක් නැද්ද හිකිස්? කට්ටියම ෂෙයා කරන්න මයිෂා. හරියට මම මැච් එක ස්ටාර්ට් කරනවා. ලොල්ලාව කික් කරමු කියලා දාලා තන ලොල්ලාව කික් කර අරගෙන ආයි ඉන්වයිට් එකක් දාලා ආයි කික් කරමු නේ බං. ආයි උට ඉන්වයිට් එකක් දාලා ආයි කික් කරමුද බං ඌ? කවුරු හරි එන්නේ ලොල්ලට ආයි ඉන්වයිට් එකක් දාහන් ආයි අල්ලලා ආයි කික් කරමු. ආයි කික් කළා දාමු ලොල්ලාව. අපිත් තාතල්ලයක් ගන්න බෑ. හරි නේද මම මැච් එක ස්ටාර්ට් කරන්නේ. දාන්න කියලා දාලා තියෙන HP 500ක් ඕනේද කට්ටියට? හරි HP 500ක් දාන්නම්කෝ එහෙනම්. හරි මම මැච් එක ස්ටාර්ට් කරනවා. ඔයාලා මේ එනකන් ඉන්න ගියොත් ඉතින් මාව ගන්නකෝ. ඔයාලා ලිස්ට් එකෙත් නැහනේ. ඔයාලා ලිස්ට් එකෙත් නැතුව ඔයාලව ගන්න අමාරුයි guys. ලෙවල් 40න් උඩට දාලා තියන්නේ නැහැ. ලෙවල් 20න් උඩ කට්ටියට එන්න දාලා තියෙන්නේ. ලෙවල් 20න් උඩ කට්ටියට. ඔය බලන් ඉන්න සෙට් එක channel එක subscribe වෙන්න ඕනේ guys. කට්ටියම channel එක subscribe කරමු. chat එක මොකද කරන්නේ මචං?
ලයික් කරමු ෂෙයා කරමු කොයි ඉතින් කොල්ලෝ ටික ඊළඟ ගහන කස්ටම් එකට යන්න කලින් මචං ඉන්න සෙට් එක ලයික් කරමු channel එක සබස්ක්‍රයිබ් කරමු කෝ යාළුවන්ට ෂෙයා කරන්න වැඩිපුරම ෂෙයා කරන වැඩිපුරම subscribe ගහන කොල්ලන්ට තෑගි පිට තෑගි like පිට තෑගි කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. ඔහොම නම් බෑ chat එකේ කොල්ලෝ ටික ඔහොම නම් බෑ මචං කට්ටිය වැඩිපුරම ෂෙයා කරමු කට්ටිය වැඩිපුරම ලයික් කරමු කට්ටියම සපෝට් එකක් දෙන්න රිඩීම් නැද්ද ලයිව් එකේ දාන්න ලයිව් එකේ දාන්න රිඩීම් තියෙනවා මචං මෙන්න මෙහෙම ලිස්ට් එක කියලා ගහන්න මෙන්න ලිස්ට් එක ගහම ඔයාලට එනවා මචං තව ටිකකින් බොට් කෙනෙක්ගේ මැසේජ් එක රිඩීම් වල ලිස්ට් සෙට් එක ඔයාලා ඒව ගහලා යූස් කරන්න ඔබ බලන් ඉන්න සෙට් එක ලයික් කරමු බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් කරන්න මචං ලයිව් එක ලයික් කරමු කට්ටියම ෂෙයා කරන්න යාළුවේ මොකද කරන්න යාළුවේ ලයිව් එකේ රිඩීම් තියෙනවා ඌට තමා කියන්නේ කියලා දාලා තියෙනවා කට්ටිය ෂෙයා කරගෙන තවල් ලොල්ලෙක් කට්ටිය ෂෙයා කරගෙන කවුද ඒ අවදාන ඉල්ලන එක කවුද ඒ ලයිව් chat එකේ අවදාන ඉල්ලන එක අවදාන දෙනවා මචං ගගන thank you so much ගගන welcome to stream මොකද වෙන්නේ බලන්න සෙට් එක වැඩිපුරම සබස්ක්‍රයිබ්ස් පාරක් ගහමු වැඩිපුරම ෂෙයා කරමු එහෙම කරන කොල්ලොන්ව හොයාගෙන අපි දෙනවා ගෙදරටම ඇවිල්ලා තෑගි දෙනවා මචං ඔයාලත් තෑගි ගන්න කැමති නම් වැඩිපුරම ෂෙයා කරමු වැඩිපුරම සබස්ක්‍රයිබ් වෙමු සබස්ක්‍රයිබ් වැඩිපුරම දාමු මචං පාස්වර්ඩ් එක එක යන්නේ කොහොමද ID පාස්වර්ඩ් යන්නේ chat එකේ කොහොමද එක පාස්වර්ඩ් එක කොහොමද ලයිව් එකේ ගහන කස්ටම් වල යන්නේ පාස්වර්ඩ් එක එක මචං ID එක විතරයි ගොඩක් වෙලාවට ගහන්නේ ගොඩක් වෙලාවට ID එක විතරයි මචං ගහන්නේ මේක ග්‍රැනේඩ් කස්ටම් එකක් මේක ලයිව් එකේ ග්‍රැනේඩ් කස්ටම් එකක් හදලා තියෙන්නේ අපි ග්‍රැනේඩ්ම ගහනවද කියලා බලලා මේ මැච් එකකට එන්න කියහන් ලොල්ලට මේ මැච් එකට ඇවිල්ලා උට ග්‍රැනේඩ් හෙඩ් ගහන්න බෑනේ බා මේ මැච් එකට ඇවිල්ලා උට ග්‍රැනේඩ් හෙඩ් ෂොට් ගහන්න බෑනේ ඒකයි කේස් එක ග්‍රැනේඩ් එකෙන් උට එහෙනම් හෙඩ් ෂොට් ගහන්න වෙනවා බා මින් මුම්ම මරා ගන්නයි බාර උන්ට ඒකට ඇවිල්ලා කරගන්න බෑ බොයිස් උන්ට ඒකට ඇවිල්ලා කර කියා ගන්න බෑ මේ පැනල් ලොල්ලන්ට ගහන්න බැරි එක මැච් කට්ටි ෂෙයා කරගෙන හරි අපි ඉන්න ප්ලේස්ලා සෙට් එක පොඩ්ඩක් බලාගෙන යන් IND කෙවිනා පික්සරොක්ස් එතන අපේ විෂා එක්ක තරුෂ ඉන්නවා වෙනම මාෆියා හිකප් කවුරු හරි හිකප් පෙන්නන්න කියලාද හිකප් ඉන්නවා මචං ෂේප් එකේ ඉන්න හිකප් ෆැක්ටරි පැත්තට හිකප් යන ගමන් මචං ටුටුවා එක්ක කේන්සෝ චණ්ඩියා කේස් යන්නේ ටයිගර්ගේ නෙමෙයිනේ ඉනා මචං කාව හරි මරලත් දැම්ම තනියා ඉන්නවා මේ ටයිගර් ඉන්නවා රයිඩර් ඉන්නවා කැම්මක් තැන්ක්ස් කාරය ඉන්නවා මචං බොට් රැප්ටර් එතකම කවි රූෆ් ගෝස්ට් FF බොට් ස්ලේයර් බ්‍රෝකන් ඩේන්ජර් VL ස්පාක් BL මාස්ටර් සෞරෝන් ඉන්නවා සෝරෝ ඔන්ලි නින්සෝ එතකම පොඩි පප්පා තව වරෙන් කෝකෝ තව වරෙන් කියලා දාලා තිනවා ලොල්ලෝ ඉන්නවනම් වරෙන් පැනල් ලොල්ලෝ එහෙම ඉන්නවනම් තව chat එකේ වරෙල්ලා මචං chat කරහල්ලා ලොල්ලෝ ඉන්නවත් තව කට්ටි ෂෙයා කරමු බලන්න සෙට් එක ලයික් කරමු ලයිව් එකේ බලන්න සෙට් එක ලයික් කරමු මචං තව ඉන්න නම් තව එන්න අය ලයිව් සුපිරි ලෙවල් අඩු නිසා බෑන් කරපු නිසා ලයිව් එක බලන් ඉන්නවා ලෙවල් අඩු නිසා බෑන් කරපු නිසා නෑ මෙහෙමයි ලයිව් එකේ මේ ලෙවල් අඩු කියලා මං කික් කරා දෙතුන් දෙනෙක් මෙහෙමයි ඔයාලා පැනල් ගහන්න නැති වෙන්න පුළුවන් ඒ වුණාට ලෙවල් අඩු වෙනා කේස් තේරෙනවනේ ඒකයි මචං account අදහන් අපි මේ දවස්වල ටිපර් පාරක් කරේ account හදාදව account හදන් වරෙන් account එහෙම හදන් වරෙන් නැත්තම් සිට් නෑ නැත්තම් කෑවේ නෑ වගේ මචං මොකද්ද මේ රියැක්ෂන් එක චාටර් හරිද කියලා දාලා ඇත්ත මොකක් චාටර්නේ කෝ
10k ගහමු ගැම්මර කියලා දාලා දෙනවා ෆෙහිකල් ක්ලබ්. ඔයාලගේ කිසි සපෝට් එකක් නැහැ නේ කොල්ලෝ සෙට් එකේ. කොල්ලෝ සෙට් එකේ සපෝට් එකක් තිබ්බනම් කරන්න තිබ්බ මචං වැඩේ 80 මොකද වෙන්නේ කොල්ලා. කම්ප්ලීට් ස්ට්‍රීම් බ්‍රදර් සාදරය ආදරේ පිළිගන්නවා මචං. මොකද වෙන්නේ කොළඹ කොල්ලා. කට්ටිම ෂෙයා කරමු හරි. එතක ග්‍රැනේඩ් කස්ටම් එකේ තව ප්ලේස්ලා 19 දෙනා ඉන්නේ. හිකප් නම් මැරිලා ගිහිල්ලා මචං. බලන් ඉන්න සෙට් එක ලයික් 100 කරලාද මචං. කට්ටිය ලයික් 100 කරා තාම ලයිව් එක පැය එකමාරක් වත් නැහැ යාළුවේ. තාම ලයිව් එක පැය එකමාරක් වත් නැහැ මචං. කට්ටියව සපෝට් එකක් දෙමුද? chat එකේ කොල්ලෝ ටික සකරබයිස් පාරක් ගහමු. ඔයාලගේ තියෙන account වලින් සකරබයිස් පාරක් ගහමුද 10k වලට ලං කර හැකි මචං. ඒතකොට ඉක්මනට ඔයාලට ෂෙයා කරන්න බෑම වගේ නම් මචං තියෙන account පාරවල් වලින් හරි account එකට subscribe කරමුද? කට්ටිය ඊළඟ level 30ට වැඩි අයට එන්න පුළුවන් කරන්න එලගිරි. මං මේ වැඩේ කරලා දෙන්න. ෂෙයා කරමුද මචං? තියෙන account වලින් හරි subscribe පාරක් ගහමුද? 10k වලට ලං කරමු. කට්ටිය 10k වලට ලං කරමු මචං. මේ අවුරුද්ද ඉවරෙන්න කලින් 10k වලට ගහන්න try එකක් දෙමු. බැරි වෙයි ගොඩක් දුරට බලමු. මොකද live දාන්නත් එපා. live එන්නත් එපා අපිට ගහන්න. ඒකයි කියන්නේ කට්ටියට share කරමු මචං. channel එක subscribe කරලා share පාරක් ගහමුද? end of ghost අන්න ගන් ගහනවා. ඔන්න ගන් ගහනවා ඉතින්. grenade custom එකේ ගන් ගහනවා. heal කරන්න පුළුවන්. ඒකනේ මං ඔයාලට duo දුන්නේ. අයියෝ මොනවද මේ අහන්නේ? ඔය ගන් ගහන්නේ උන් ගන් ගහන්න එපා බං. end of ghost මොකද කරන්නේ මේ? කෙලින් වෙඩි තියාගන්නත් බෑ මුට. හරි එලකිරි මැරලාම දැම්ම මචං. එලකිරි මාස්ටර් සුපිරියක් ඈ BL එකේ කොල්ලෝ ටික සුපිරි. ගන්න එක drop කරා මචං සුපිරියක්. ගන් ගහන්න එපා මචං. ගන්න එක පිටේ තියාගත්තට අවුලක් නැහැ. ගන්න එක පිටේ තියාගෙන හිටියට කේස් එකක් නැහැ මචං. ග්‍රැනේඩ් එකේ මොකද කවුරු හරි ප්ලේයර් කෙනෙක් ඇවිල්ලා ඔයාලට ගැහුවොත් ගන්න එකෙන් ගහලා දාහල්ලා. නෑ 10k පුළුවන් ගගන කියලා දාලා තියෙනවා. රස්තා ආවා නෑ සිරාවටම රස්තා උඹත් එක කිසි කේස් එකක් නැහැ මචං. උඹ කරපු වැඩේ කැතයි. උඹ කරපු වැඩේ not set හරිද? උඹ මොකද අර පැනල් කාර්යයන්ව මොකද ඒ ලුල්ලත් එක්ක හිටියේ කියහන්කෝ. උඹ සෙට් නැහැ මචං. මං හිතනවා උඹ හොඳ කොල්ලෙක් වෙන්න ඇති කියලා. උඹ නොදැනුවත්ව හෝ දැනුවත්ව මචං පැනල් කාර්යයක් එක්ක මැච් එක ගහුවා. උඹ ඒත් කරපු වැඩේ සෙට් නැහැ මචං. මේ කරපු ලොල්ලගේ වැඩේ මචං සෙට් නැහැ. ආන් ගන් ගහනවා. කට්ටි ෂෙයා කරන්න. දෙසැම්බර් වෙද්දි 10k ගහමු ගැම්මට. දෙසැම්බර් වෙද්දි 10k ගහයිලු. මං නම් හිතන්නේ උඹලට එච්චර දෙයක් කරන්න පුළුවන් කියලා. යකෝ ෂෙයා කරන්න කිව්වට ෂෙයා කරන්නේ නැහැ උඹලා. කට්ටි සප්පයක් දෙමු මචං. දිගටම තියෙන කස්ටම්, දිගටම තියෙන ආතල් කස්ටම් සහ සීරියස් කස්ටම් කට්ටියටම සෙට් වෙන්න පුළුවන්. මොබයිල් PC කියලා ભેදයක් නැහැ මචං. ඊම subscribe පාරක් ගහමුද? මම්මට සිරි ෆෝන් එකේ බැටරි 8යි. ෆෝන් එකේ බැටරි 8යි මචං. ෂෙයා කරු. කට්ටි ෂෙයා පාරක් දාමු. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. හරි ඉතින් R-set rider kill එකක් දාලා R-set broken nice. R-set එකේ set එකම බහැලා නේ. BL එකෙත් කොල්ල set එකම බහැලා. RSL එකෙන් කවුරුත් නැද්ද? විෂයි බූමයි ඉඳලා. විෂයි බූමයි ඉඳලා නේ custom එක. play කරගෙන යන්න කට්ටිය play කරගෙන යන්න. ආතල් එකට ගත්ත වෙන්න බෑනේ බා. ආතල් එකට ගත්ත වෙන්න බෑ. මොකද මම නෙමෙයිනේ custom එක ඇතුළේ play කරන්නේ. මට කිසි කේස් එකක් නෑ මචං. මේ මොකා ඇවිල්ලා ප්ලේ කරලා ගියත් හරියද? මට කේස් එකක් නැහැ. මොකද මං මේ කස්ටම් එක ඇතුලේ නැහැ. ඒ වුණාට අනිත් ප්ලේස්ලා ගැන හිතන්න ඕනේ නේද? අනික පැනල් පාරන්න ගැහුවේ. ඕන් වෙන විදිහකට ගහලා දින්න නම් ඕන් කේස් එකක් නැහැ. පැනල් පාර මාට්ටුනේ මචං. හෙට් නැහැ. ඒකයි කියන්නේ එහෙම ලොල්ලෝ වෙන්න එපා. හෙට් වෙන්නේ නැහැ. මොකද මම නෙමෙයි ප්ලේ කරන්නේ අනිත් කොල්ලෝ ප්ලේ කරන්නේ. එපා කරවන්න එපා. ඔයාලත් ඕනනම් පාඩුවේ කස්ටම් එක ගහපල්ලා මං කාටවත් ගහන්න එපා කියලා නෑ. කස්ටම් පැනල් ඕෆ් කරගෙන වරෙල්ලා. ඔයාලා පැනල් ඔන් කරගෙන ගහන වෙලාවට ඒක කරගනින්න. මේ අනිත් කොල්ලොන්ට පාඩුවේ ප්ලේ කරන්න දියලා සෙට් නැහැ නැත්තම් සෙට් නැහැ. මේ විෂා ගන් ගහනවා ඒ ඇස්සේ. මේ RSL එකේ විෂා ඒ පාර ගන් ගහනවා බා. එකපාර link එක copy කරලා WhatsApp channel group ටිකට share කරා කියලා ගගන දාලා තියෙනවා මචං. අඩෝ thank you අපිට 10k වලට යන්න දෙන support එකට. අපි 10k වලට ලං කරමු මචං. ඔයාලගේ තියෙන account වලින් subscribe පාරක් ගහමුද? තියෙන account වලින් subscribe පාරක් ගහගෙන යන්න මචං. තියෙන account වලින් subscribe පාරක් ගහගෙන යන්න. ගැම්ම ගන්න මාව බැක් වෙලානේ අයියේ කියලා දාලා තිනවා. එයාව බැක් වෙලා ඒ කියන්නේ custom එක ඇතුළෙම මම share කරා අයි ආවේ ගැම්මට කියලා දාලා දෙනවා. අඩෝ thank you share පාරට. මේ grenade custom එකේ ගන් ගහන්න එපා කො ඉස්ස. සිට් නෑ.
කට්ටිය ලයික් 100ට ලං කරමුද? තාම ලයිව් එක පැය දෙකක්වත් නැහැ ඔයි. තාම ලයිව් එක පැය දෙකක්වත් නැහැ. දැනුයි පැය එකමාරක් වුණේ ලයිව් එක. ලයික් 100 කරමුද? උදේ ලයිව් එක ලයික් 100 කරමුද මචං? තරහ නැතුව. කට්ටිය ලයික් 100 කරමුද? select. nice. සපෝට් එකක් දෙන්න යාළුවනේ. යාළුවේ මාළුවේ සපෝට් එකක් දෙමු මචං. තව ප්ලේස්ලා 11 දෙනා ඉන්නේ BR ග්‍රැනේඩ් කස්ටම් එකේ. BR ග්‍රැනේඩ් කස්ටම් එකේ තව ප්ලේස්ලා 11 දෙනා ඉන්නේ. BL එකෙන් ඩබල් තාම ඉන්නවා මචං. RZ එකෙන් ඩබලක් ඉතුරු වෙලා ටයිගරයා ටේප් එක ගහගෙන යනවා. ගන් ගහන්න එපා රයිඩර්. පට්ටියම ග්‍රැනේඩ් ගහනවනේ. yes යන්න පොඩ්ඩක් ඉන්න. පිකප් තනිය ගැම්මල්ලනවා වගේ කියලා දාලා දෙනවා. කට්ටියම ලයික් කරමු. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා දාමු. මෙතන පීක් වල නම් සුපිරි වලයක් හැබැයි කවුරු හරි ගන් ගහනවා මචං. මට බලහංගු ඉතින්. ගන් ගහන ලොල්ලෝ බා. කවුද නම මොකද්ද? කිව්වා ගයිස් නිකන් බොරුවට ගන් ගහන්න එපා කියලා වැඩක් නැහැ නේ බං ගන් එකක් අරගෙන ගහද්දි. අනිත් ඔක්කොම ග්‍රැනේඩ් වලින් ගහද්දි අරුන් ගන් ගහනවා. අනේ මන්ද බම්බලන. මේ විෂාට ට්‍රැක් බං RSL එකේ උන්ට ට්‍රැක් නේ. ආගෙද බම් මේ? ටුටුව පෙන්නන ටුටුව බලන ගමන් ඉන්නේ. ටුටුවව බලන ගමන් ඉන්නේ. බොයිස් මට කියන්න ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද කියලා කට්ටිය ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද කියන්න. පුළුවන් නම් WhatsApp බලන්න බෑ බා මේ ඩිස් එකට දාහංකෝ. WhatsApp එන්න බෑ මේ කෙලවිලා තියෙන කනෙක්ෂන් වලට. කනෙක්ෂන් වලට කෙලවිලා තියෙන වෙලාවේ ආතල් දෙන්න එපා මේ ඩිස් එකට දාහන් දාන එක. Movement speed වැඩි AWM අපි කලිනුත් ගහවනේ. කොහමද AWM match එකක් හදලා දෙන්න. කට්ටිය කැමති නම් AWM එකට මට යන්න පුළුවන්. කල කැමති නම්. තව එකක් ඕනේ පිහිමන්න තියෙන කස්ටමර්. අපි ඒව සැරෙන් සැරේ ගහමු බොයිස්. අපිට එකපාරම ගහන්න බෑනේ. අපේ CS පාරක් එහෙම ගහමු. BR වල මෙල්ලිලා ඉන්නත් බෑ. කට්ටිය කැමති නම් BR වලම ගහමු. කේස් එක නැහැ. කොහොමද දිගටම තියෙන කස්ටම්. කොහොමද ලයිව් එකේ දිගටම තියෙන කස්ටම් මචං. කට්ටිය ලයික් කරන්න ඕනේ. ඔය කොල්ල සෙට් එක ලයික් කරමු. ලයික් ගන්න කියන්න මචං. මට ලයික් ගන්න කියන්නකෝ කවුරු හරි chat එක. එඩියත් කියනවා BR පාරම්ම ගහමු කියලා අඩෝ කොල්ල සෙට් එක ලයික් 80 කරමුද මචං? ලයික් 80 කරමුද ගායිස්? මොකද මචං? කොල්ල සෙට් එක උදේ ලයිව් එක සප් එකක් ඕනේ ඉතින්. දැන් හවසත් වෙනවනේ. හවසත් තියෙන කස්ටම් උදේ ලයිව් එකට සපෝට් එකක් දෙමු. හරි තාම පැය එකමාරයි ලයිව් එක. ඒක ඇත්ත. කට්ටිය ලයික් කරගෙන යන් ඒ උනාට. ලයික් කරගෙන යන් මචං 100 කරමු. දැන් පරක්කු නෑ මචං. තාම පැය එකමාරයි ගිහිල්ලා.
nice tiger ලේ සෙට් එක විතරයි නේ ඉන්නේ tiger ලේ සෙට් එක විතරයි ඉන්නේ rider ඇයි tiger ඇයි ඉන්නවා මම හිතන්නේ උන් දෙන්න දිනයි මම දැන් rider ඇයි tiger ඇයි දිනයි නේ මොකද්ද ගහන කස්ටම් එක කියන්නේ ඕ මේ කොංජා කියන එක නැද්ද ගියහන්කෝ ඩෙසර්ට් පාරක් ගහමුළු පිස්ටල් එකක් ගහමුනේ BR පිස්ටල් එකක් ගහමු එනවා එලගිරි BR පිස්ටල් එකක් හදන්න ඊළඟට ටයිගර් එක කෙන්සෝ විතරයි ඉන්නේ ටයිගර් එක කෙන්සෝ විතරයි මචං ඉන්නේ අඩු වතුරේ ඉවරයි බා RSL අවුල් හොඳයි කියලා දාලා තියෙන ඇත්ත බා RSL එකක් තියෙනවා ලොල්ලගේ වැඩේ කරනවා නේද ග්‍රැනේඩ් කස්ටම් එකේ RSL එකේ උන් ටික ලොල්ලගේ වැඩේ කරනවා ඊයස්සේ රැක පැනලා වගේ එච්චර කියලා කස්ටම් එක හදද්දි එච්චර කියලා කස්ටම් එක හදද්දි ටයිගර් එක කොහේ මේ යන්නේ අරු ළඟට රෂ් කරහන් අරු ළඟට රෂ් කරහන් ටයිගර් අරු ගාවට රෂ් කර nice ටයිගර් nice සෝයි ටයිගර් සුපිරියා කෙන්සෝ කාර්යයට වැදිලා තියෙන්නේ කෙන්සෝ කාර්යයට වැදිලා ටයිගර්යටත් වැදිලා ඩබලටම වැදිලා හරි වගේ ටයිගර්යටත් හරි ටයිගර් එලිමිනේට් වෙලා ගියා මචං සෝලෝ PR AWM පාරක් ගහම පෝල් එකක් දාන්න කියලා දාලා දෙනවා පොල්ලක් දාන්න පොල්ලක් දාන්න දෙන්න chat එකේ ටික මට මැසේජ් එකක් දාන්න BR පිස්ටල් එකක් හොඳයිද වෙන එකක් හොඳයිද ඔක කට්ටිය ලයික් 80 කරු ලයිව් එකේ බලන් ඉන්න ඔක්කොම ටික අඩුව තාම ලයික් කරලා නැති කොල්ලෝ ඉන්නවා මචං ලයිව් එකේ ඌ මට පෙනී යනවා තාම ලයික් කරලා නැති සෙට් එකක් ඉන්නවා මචං GW legend මොකද වෙන්නේ රස්තා like කරන්න comment කරන්න share කරන්න follow කරන්න ඔහොම නම් බෑ පිස්ටල් පාරක් ගහමුද පිස්ටල්ද AWMද Pistol or AWM guys Pistol or AWM කට්ටි මැසේජ් එකක් දාන්න කට්ටි මැසේජ් එකක් දාන්න chat එකේ කට්ටි මට මැසේජ් එකක් දාන්න Pistol ද AWMද කට්ටියම කෝ ලයිව් එකේ ඉන්නව සෙට් එකක්ම ස්පෑම් පාරක් ගහන්න දැන් කියද්දි ස්පෑම් ගහන්න නැත්තම් වැඩක් නැහැ ඉතින් කෝ කට්ටියම ගියම AWM ඉස්සෙන් පිස්ටල් ඉතින් කට්ටියම මැසේජ් එකක් දාන්න AWM කට්ටිය ගොඩක් යන්නේ AWM වලටද AWM වලට 1 2 3 4ක් තව පිස්ටල් 1 2 3 කට්ටිය මැසේජ් එකක් දාන්න පිස්තෝල සෝන දාලා තියෙන්නේ මොකද්ද AWM පාරක් ගහමු පිස්ටල් පාරක් ගහමු පිස්ටල් ඩුවෝ හරි ඩුවෝ තමයි කොහොමද හදන්නේ හරි පිස්ටල් එකක් ගහලමු ඕකට අමුතුවෙන් පෝල් මැසේජ් දාන්න දෙයක් නෑ බොයිස් කෝ බලන් ඉන්න සෙට් එක ලයික් කරමු මචං මේ ලයික් 100 ලං කරන්න මම මේක හදනකම් කොල්ල සෙට් එක ලයික් 100 ලං වෙන්න ඕනේ මොකද කියන්නේ නැත්තම් හදන එක පැත්තකට දානවා මේ පිස්ටල් මැච් එක හදනකම් කොල්ල සෙට් එකේ සබ් එක ඕනේ ලයික් 100ට ලං කරමු ආයි පෝල් මැසේජ් දාලා ඉන්න දෙයක් නෑ කට්ටිය ලයික් 100 ලං කරමු තරහ නැතුව ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් 100 ලං කරමු AWM නෙමෙයි හදන්නේ BR පිස්ටල් ඩුවෝ එකක් හදන්නේ ලෙවල් 20න් උඩ ඕන account එකකට ආව හැකි ලෙවල් 20න් උඩ විතරයි ලෙවල් 20න් උඩ එදින් 10 30 වෙන්න පුළුවන් හරිද ඔන්න පිස්ටල් වලට ඇඩ්ජස්ට් කරලා තියෙන්නේ රිවයිවල් වෙන්න chance එකක් තියෙනවා හැබැයි මේක පිස්ටල් විතරයි ගහන්න ඕනේ උඹලා වෙන ගන්නම් ගහන්න එපා නිකන් සෙට් නෑනේ ඕ මම මේ කස්ටම් එක හදන අතරතුර ලයික් වෙන්න ඕනේ ලයික් 100ට ලං වෙලා තියෙන්න ඕනේ මචං නැත්නම් ඉතින් මේ මෙතන මේ කතිරේ බටන් එක මං ඔබයි මෙතන කතිරේ නැත්නම් වැඩක් නැහැ නේ බොයිස් මචං මෙච්චර ලයිව් එකේ එක දිගට කස්ටම් දෙන මට ඔයාලා ලයිව් එකේ සපෝට් එකක් නැත්නම් වැඩක් නැහැ මෙච්චර ලයිව් එකේ එක දිගට හරහට කස්ටම් විතරමයි දෙන්නේ එහෙම දෙන ලයිව් එකේ මචං උඹලා ලයික් කරලා ෂෙයා කරලා සබ් එක දෙන්නේ නැත්නම් මචං මෙන්න මෙතන කතිරේ තමයි මං ඔබන්නේ මචං සෙට් නැහනේ දෙපාර කරන්න එපා. ඒක ඔයාලම තීරණය කරලා බලන්න. අවුට්සෝන් ඩැමේජ් එක මම වැඩි කරන්නම්. හෙඩ්ෂොට් ඔන්ලි එකක් දාලා aim එක කොහොමත් එපෑනේ.
ලෝඩ් අවුට් එකත් අපි දාමු ඉන් ගේම් මිෂන් එක අයින් කරමු එයාර් ඩ්‍රොප් throwable limit loots on මේ පිස්ටල් එක හැදිලා තියෙන්නේ මං එදා පිස්ටල් පාරක් හැදුවා මං හිතන්නේ කස්ටම් එක ඇතුලේ පිස්ටල් තිබ්බේ නැහැ අනිත් හැම ගන්නයක්ම තිබ්බා එහෙම වුණොත් ඕගොල්ලෝ පිස්ටල් මැච් එකේ අනිත් ගන්න ගහන්න පිස්ටල් මැච් එකේ පිස්ටල් හම්බුන් නැත්තම් BR එක ඇතුලේ හරිද like ඔයාලා ඒක කරන්න ගහන්න comment කරන්න share කරන්න Apply එක follow set හරි. කරන්න ඔහම නම් බෑ පාස්වර්ඩ් එක එක ඔයාලගේ ඩුව එක අරගෙන ඉන්න AWM එක මේකෙන් පස්සේ AWM එක මේ මැච් එක ඇතුලේ පිස්ටල් තිබ්බේ නැත්තම් අනිත් ගන් ටික ගහන්න එහෙම කේස් එකක් නැහැ අම්මට සරි මේ මොකක්ද ඒ උනේ මූවමන්ට් ස්පීඩ් එක වැඩි කරන්න කියලාත් ඉල්ලීමක් එනවා හරි මූවමන්ට් ස්පීඩ් එකත් අපි වැඩි කරමුකෝ 200යි මූවමන්ට් ස්පීඩ් උත් 200ට දැම්මා 276යි 245යි දෙක වශයෙන් බලාගෙන සෙට් එක channel එක subscribe කරමු live එකට like කරමු guys මොකද කරන්නේ like කරලා share පාරක් දාමුද හරි කට්ටිය මෙන්න like කරන්න comment කරන්න share කරන්න follow කරන්න ඔහම නම් බෑ ඔහොම නම් බෑ chat එකේ ගොල්ලෝ ටික ඔහොම නම් බෑ මචං ආයෙත් දන්නේ නැහැ පැනල් කාරයෝ ටික ලොල්ලෝ ආව chat එකේ message එකක් දාන්න boys ලොල්ලෝ ආව chat එකේ message එකක් දාන්න pistol live කට්ටි share පාරක් දාන්න මචං ISI killer කියලා එකක් කියලා ISI faded game එකට අලුත් තේමම කියලා දාලා දෙනවා ඒක එලකිරි ඔයාලා join වෙන්න එහෙමයි කියලා ඔයාලව ගත්ත පරියට ඔයාලා කිලිත් දන්නේ නැහැ පැනල් පාරේ යක්කු වගේ guys හිට නැත්තේ පැනල් ගහන්න නැත්තම් මචං ඉතින් ආතල් එකේ ගහන්න පුළුවන් ඕන කස්ටම් එකක් මචං හරි room music ඇත්ත හරි 276යි 745යි දෙක මචං ඔල්ලෝ ටික like කරගෙන යන්න කට්ටිය like කරලා share පාරක් දාමුද කට්ටියම share පාරක් දාමු spark ලොල්ලෙක් බං කියලා දාන්න pistol only bro live කොයි සවාලට මේ කස්ටම් එක ඇතුලේ පිස්ටල් තිබ්බේ නැත්තම් මේ කස්ටම් එක ඇතුලේ ඔයාලට පිස්ටල් තිබ්බේ නැත්තම් මචං thanks කස්ටම් එක ඇතුලේ පිස්ටල් තිබ්බේ නැත්තම් මචං අහුවෙන ගන්නකින් ගහපල්ලා පාස්වර්ඩ් එක කියන්නේ guys අඩෝ මං chat එකෙත් දානවා මේක live එකෙත් කියනවා පාස්වර්ඩ් එක මචං ඒක නම් ආතල්ලා කියලා දාලා ආහාර මාතල්ලා ස්පාක් ලොල්ලෙක් බං කියලා දාලා BL ස්පාක් ලොල්ලෙක් බං කියලා දාලා BL ස්පාක්ද කියලා දැම්මා ඉක්කිස් ඔවුලු BL එකේ උන්ටම අර ගන්නවා අදත් ඔන්න පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන ඇත්ත මොකෙද්ද තෝ කට්ටියම ජොයින් වෙමු මචං මෙම්බර්ස්ලා 31ක් ඇවිල්ලා ඉන්නේ කස්ටම් එක ඇතුළට මෙම්බර්ස්ලා 31ක් ඇවිල්ලා ඉන්නේ pistol only messi guys කට්ටි වෙන්න මචං chat එක ගොල්ලෝ ටික අඩෝ like කරගෙන යන්න මචං අර ඔයා කිව්ව play host එකේ VPN එක දාගත්ත එක superior කියලා දාලා තමයි ඒකනේ කියන්නේ උඹලට කියන්නේ ඉතින් live එක කරන්නේත් ඒකෙන් තමයි මම මේ live ඉන්නෙත් ඒ වගේන් තමයි මචං data ප්‍රශ්න නැහැ අපිට data ප්‍රශ්න නැහැ ඒකනේ කියන්නේ photo edits මොකද වෙන්නේ hi අයියේ කියලා දාලා welcome brother have fun කට්ටියම set වෙමු ඒ කියන්නේ ඔයාලගේ connection හොඳයි නම් ඔයාලගේ හැමදේම හොඳයි නම් මචං ඒක කේස් එකක් එන්නෙම නැහැ hi අයියේ කියලා දාලා කොහෙද යන්නේ මචං අඩෝ බලගින්න සෙට් එක ලයික් කරමු බලගින්න සෙට් එක අඩෝ ලයික් පාරක් හරි ෂෙයා පාරක් හරි දාලා සෙට් වෙමු මචං ෂෙයා පාරක් හරි දාලා සෙට් වෙමු ඉනිගන්න ඕකේ නෝ හරි නේද අපි කස්ටම් එකම ස්ටාර්ට් කරන්නේ dd කියලා දාලා දෙනවා dd මත්තාව අවුලක් නැහැ කියලා දාලා තියෙනවා අවුලක් නැහැ නේ කියලා දාලා තියෙනවා මං ඉතින් මොකුත් කියන්න යන්නේ නැහැ ඒවට මං ඉතින් මොකුත් වල කියන්න යන්නේ නැහැ මචං ඊට පස්සේ අපි නරක මිනිස්සු වෙන්නේ ඊට පස්සේ අපි නරක මිනිස්සු උන් හොඳ මිනිස්සු හරි
අපි මේ විදිහට ප්ලේ කරගෙන යම් මේ පැත්තෙන් ජිරිස් සිතා ඉන්නවා ඒත් එක එක්ස්පැන්ඩා ඔන්න කියලා දාතන ඩීඩි අවුද ඩීඩි කියන්නේ ඩිලනි රසංගිකාද ඩිලනි රසංගිකා කියලා ඉන්නේ උඹද try to kill ඒත් එක ටයිගර් ඉන්නවා YCT එකේ කොල්ලෙක් ඉන්නවා ෆ්ලෑෂ් INF 2 ගේ සසුකි බූම් කොල්ලෙක් සඳහා වැටෙනවා හරි හරි ඩීඩි කයල්ලේ තමයි RSL බූමා වෙනම් ඕ ෂෙයා පාරක් දාම ඩීඩි ඉතින් ෂෙයා පාරක් ඕනේ ඉතින් දාලා නෑනේ පේන්නවා ෂෙයා පාරක්වත් දාහකෝ අඩෝ කියලා දාන්න quantum break කොයි chat එක like කරගෙන යන්න මචං like 90 තාම අර කස්ටම් එක හදපු වෙලාවෙම කිව්වා මචං බලන් ඉන්න කොල්ලොට සෙට් එක like කරහල්ලා කියලා කට්ටිය like කරලම නෑ මචං ඈ සෙට් නෑ උඹලා මට එතන කතිරේ බටන් එක ඔබන්න තිබ්බේ guys voice custom ගහනවා වගේම support එකක් දෙමු ඈ custom ගහනවා වගේම support එකක් දෙමු තියෙන account වලින් හරි subscribe පාරක් ගහමුද ඔයාලා ගාව තියෙන account ඔක්කොගෙම හරි subscribe පාරක් ගහලා දෙනවද යාළුවේ අපිට 10k වලට ලං වෙලා ඉන්නේ මචං අපේ අම්මයි account එකේ නම කටපාඩම් කරගෙන කියලා දාලා දෙනවා ඩිලනි රසංගිකා කියලා අම්මගේ account එකේ නම කටපාඩම් කරලා අපි chat එක සබ් එකක් දෙමුද මචං තරහ නැතුව කට්ටිය support එකක් දෙමු ඒව අදාළ නැහැ ඉතින් උඹලා ඒ කාලේ නම් account එකෙන් live බැලුවේ ඒකෙන් තමයිනේ අපි දන්නේ එහෙම කිව්වොත් තමයි අපි නම දන්නේ එහෙම කිව්වොත් තමයි මචං අපේ කාටද අපේ මියුසික් අපේ මියුසික් කොල්ලට නම් රෙඩි මල්ලලම ගිහිල්ලා වගේ ෂෙයා කරන්න ෆලෝ කරන්න කොයි වෙලාවකරි දැන් කොල්ලගේ පොයින්ට් අඩු වෙලා යනවා කොයි වෙලාවකරි දැන් කට්ටි ෂෙයා කරන්න මචං තාම ප්ලේස්ලා 16 දෙනා ඉන්නේ කට්ටිම ෂෙයා කරමු මචං කට්ටිය කොල්ලෝ ටික ෂෙයා පාරක් දාමු ලයික් කරලා ෂෙයා කරලා ගන්න කට්ටියම ලයික් කරලා සපෝට් එකක් දෙන්න තාම ලයිව් එක පැය දෙකක්වත් නැහැ මචං ෂෙයා කරොත් පුළුවන් guys ෂෙයා කරොත් පුළුවන් පිස්ටල් ඔන්ලි එකක් යන්නේ පිස්ටල් ඔන්ලි එකක් යන්නේ කාටවත් වෙන ගන් ගහන්න එහෙම අයිතියක් නැහැ පොඩ්ඩක් බලාගෙන යන්න බලන්න මෙතන ස්පේස් එක අම්බේ ඇති යන්ත ස්පේ අයියෝ මේ බලනවා ඉතින් try to kill ගත්ත ගමන්ම බලහංගු ඉතින් අරන් තියෙන ගන්න එක අර අලුතෙන් ආපු ගන්න එක අරගෙන මං හිතන්නේ මැච් එකට පිස්ටල් නැහැ වගේ එහෙනම් BR එකේ පිස්ටල් නැහැ වගේ මං කිව්වා ඔයගොල්ලන්ට BR කස්ටම් එක ඇතුලේ පිස්ටල් තිබ්බේ නැත්තම් මේ පිස්ටල් මැච් එකේ ඔයාලා අනිත් ගන් ගහන්න හම්බෙන ගන්නයක් අරන් ගහන්න පිස්ටල් නෑ වගේ වොයිස් මං හිතන්නේ අප්ඩේට් එකෙන් පස්සේ ගරීන එක කෙලලා මචං BR පිස්ටල් වලට BR පිස්ටල් කියන කස්ටම් වලට කෙලලා බං අඩෝ ඒකට කරන්න දෙයක් නෑ මචං ඔයාලා තියෙන ගන් වලින් ගහන්න එහෙනම් අවුලක් නෑ කාටවත් කේස් එකක් නෑ හොඳේ කට්ටිය කේස් එකක් නෑ තියෙන ගන්න ඔක්කොගෙම ගහලා දාන්න මේකේ පිස්ටල් නෑ බං එදත් මං ඕක හැදුවා එදා තිබ්බෙත් නෑ අප්ඩේට් එකෙන් පස්සේ BR පිස්ටල් කියලා කස්ටම් එකක් නෑ දැන් ඒ වගේත් ගන් විතරයි ඒ ගන් වලත් තියෙන වුඩ් පැක එකයි අර අලුතෙන් ආපු ගන් සෙට් එකයි විතරයි බා ඔයාට රිපෝට් ෆීඩ්බැක් එහෙම දාන්න බැයිද බා ඔයාට නැද්ද පොඩ්ඩක් අර එයාලගේ ඔෆිෂියල් සයිට් එහෙම නැද්ද මේ එරර්ස් ගැන කියන්න ඒගොල්ලන්ට BR පිස්ටල් මැච් හදන්න බෑ ඒ වගේ පිස්ටල් නෑ මචං ඒ වගේ මේ මැච් වල පිස්ටල් ගන්න නෑ එනම් මේ කලාතුරකින් හම්බෙච්ච පිස්තෝලයක් පාගෙට භාගයක් තියෙන AR ගන් පාගෙට භාගයක් තියෙන මැච් එක ඇතුලේ AR ගන් guys කට්ටියම ෂෙයා පාරක් දාමු ඔය ලයිව් එකේ බලන් ඉන්නවා නම් මේ කස්ටම් එක ඇතුලේ කොල්ලෝ සෙට් එක ඔයාලා ඕන ගන්නයක් ගහන්න එහෙම කේස් එකක් නැහැ මම හිතන්නේ පිස්තෝල නැහැ ගොඩක් දුරට හම්බෙනෙක් කෙනා පිස්තල් ගහන්නත් එපා පිස්තෝල හරි හිඟයි පිස්තල් හරි හිඟයි මචං මේ වාස්සල ගරීනගේ පිස්තෝල අඩු වෙලා සීන් නැති හරි මට විතරද ගන්නයක් හම්බුන්නේ නැති නෑ එහෙම සීන් එකක් තියෙනවා ඒ ගරීනගේ අවුල හදලා නෑ මං තාම ගරීනගේ අවුල තාම හදලා නෑ බා ඔය ඉතින් කොල්ල සෙට් එක ලයික් කරගෙන යනවා නේද guys room music thank you දෙන support එකට අපිට පොඩි update එකක් දෙනවා root music update පාරට පිස්ටල් නෑ ඒවා හොයලා අනිත් ගන් මිස් කරා කියලා දානවා ඒ ගන් සෙට් එකක් ගන්න අතට ඒ ගන් ටිකක් ගන්න අතට පිස්ටල් ගන්න එකේ බග් එකක් හරි මොකක් හරි කියලා ලබන් ගරීන එකේ කියලා ලබන් උන් ඔකයි කේස් එක guys මං ඒකයි ගොඩක් දුරට අර මං ඔයාලට හදන්න කලින්ම කී හිටියේ ඒ සීන් එක ගැන ඒ කියන්නේ BR පිස්ටල් කස්ටම් එකක් හැදුවොත් ඒක ඇතුලේ පිස්ටල් නෑ මචං මොකක් හරි වෙන ස්ලොට් එකකට ගිහිල්ලත් දන්නේ නැහැ ගරීනගේ
පිස්ටල් කියන ස්ලොට් එක one tap only එකක් කියන්නේ පිස්ටල් one tap only එකක් හදලා තියෙන. ඒක තමයි පිස්ටල් නෑ බා. අන්න එහෙම සීන් එකක් තියෙනවා. අපි කොච්චර පිස්ටල් සිලෙක්ට් කරත් පිස්ටල් නෑ. ඒ කියන්නේ වෙන ගනුත් නෑ. වෙන ගන්න නෑ කියන්නේ ඔයාලට හම්බුනොත් හම්බෙන්නේ පැරාෆල් එකක් හරි AC80ක් හරි ඔන්න ඔය වගේ ගන් 3ක් විතරයි සෙට් වෙන්නෙත්. වෙන ගන් සෙට් වෙන්නේ නෑ ලේසි එකට. මේක තමයි කේස් එක බා. පිස්ටල් මැච් වල ආයි ඔයගොල්ලන්ට කස්ටම් ඇතුලේ පිස්ටල් නෑ. BR පිස්ටල් only කට්ටියට දෙන්න වෙන්නේ. මං කෑවවන් Apex Demon කියලා දාලා දෙනවා සිරාවට. අපිට ආයි ඔයාලට පිස්ටල් දෙන්න වෙන්නේ නෑ guys BR වල. මේක හදනකම් මේගොල්ලෝ මේක හදනකම් මචං අපිට මේක දෙන්න වෙන්නේ. පිස්ටල් මැච් එකක් හැදුවට වැඩක් නෑ guys. AR තියෙන්නේ. ඒකේස් ෂෙයා කරමු. පිස්ටල් කස්ටම් එකේ අප්ඩේට් එකක් නේද? පිස්ටල් කස්ටම් මේ අප්ඩේට් එකේ නේද? ඔව් පිස්ටල් කස්ටම් එක මේ අප්ඩේට් එකෙන් පස්සේ හදන්න බෑ බොයිස්. මාත් එක්ක ආවිකා ගන්න නැහැ කියලාත් බැක් වුණා. ඒ කියන්නේ මම පිස්ටල් දාලා හැදුවේ. ඔයාලා ලයිව් එකේම දැක්කනේ. මම පිස්ටල් ස්ලොට් එකට සිලෙක්ට් කරලා හැදුවේ. කියන්නේ එහෙම හැදුවත් එන්නේ නැහැ guys. එහෙම හැදුවත් එන්නේ නැති. තව ප්ලේස්ලා 26ක් ඉන්න අවුලන්නේ කට්ටිය බැක් කළත් එහෙම කේස් එකක් නැහැ මයි. කට්ටිය තියෙන ගන්න වලින් ගහගෙන යන්කෝ කේස් එකක් නැහැ වෙනසක් නේ. වෙනසක් නෙමෙයි ඕක දැන දැනම තමයි මං අහපු හැදුවේ. ඉලාකාරී ඔය සීන් එක එනවනේ. ඒක ගරීනකට කම්ප්ලේන්ට් එකක් දාන්න බැයිද යාළුවනේ? යාළුවගේ ඔෆිෂියල් සයිට් එකෙම තියනවද? අරෝ කට්ටිය ලයික් 90 කරලා දාමු මචං. chat එකේ කට්ටියගේ ඔෆිෂියල් සයිට් එකෙම තියනවද මේක ගැන රිපෝට් එකක් දාන්න කවුරු හරි? කවුරු හරි මේක ගැන රිපෝට් එකක් දාන්න මචං ගරීන ඔෆිෂියල් සයිට් එකේ හරි යාළුවගේ මොකක් හරි තියෙනවනම් අනිත් ගන් බයි කරන්නත් ඕනේ. ඒ කියන්නේ තනිකර මේ පිස්ටල් කස්ටම් එකේ පිස්ටල් නැහැ. හැබැයි පිස්ටල් ඇමෝ තියෙනවා. අන් එහෙම සීන් එකක් තියෙනවා. පිස්ටල් ඇමෝ නම් තියෙනවා. AR ගන් වලත් මේ අලුතෙන් ආව ගන්න එකයි AC80යි ඔය බැහැලා එන සෙට් එකට max 7යි ඒ වගේ ගන් ටිකක් නම් ගත්ත හැකි ෂොප් එකේ. වෙන කිසිම විදිහක් නැහැ මචං මේකේ පිස්තෝලයක් හොයාගන්න. හැබැයි නැත්නම් අපිට මෙහෙම කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම BR map එක ඇතුලේ පිස්ටල් ගන්නයක් හොයන එකට අපි වින් එක දෙමු. මොකද කියන්නේ? පිස්ටල් එකක් BR map එක පුරාවට හොයන කෙනාට ඉස්සෙල්ලාම හොයන කෙනාට හරිද? ඉස්සෙල්ලාම හොයන කෙනාට අපි මොකක් හරි කරමු මචං. මොකද කියන්නේ? ඒ කියන්නේ හිඟයක් තියෙන්නේ. ඒ කියන්නේ මං හිතන්නේ මැච් එකටම පිස්ටල් ගන්න තියෙන්නේ එකයි. මං හිතන විදිහට මේ BR map එකටම තියෙන්නේ පිස්ටල් ගන්න එකයි මචං. අපි බැහැලා ඉස්සෙල්ලාම පිස්තෝලයක් අතර ගන්න කෙනාව අපි හොයාගමුද? මොකද කියන්නේ? එහෙම කෙනාට වින් නැද්ද මොකද? ගන්න එක වයි කරව ගාම උම්මව කිල් කරා කියලා දාන. ඒක මහා පිස්සු වැඩක්. නෑ මේක ඇතුලේ පිස්ටල් නෑ guys. ඒ කියන්නේ පිස්ටල් එකක් දෙකක් ඇති. කොහේ හරි හැංගිලා පිස්ටල් එක දෙකක් ඇති. භාගයට භාගයක් පිස්තෝල නම් නෑ මචං පිස්ටල් කස්ටම් කිව්වට. අඩෝ බලන් ඉන්න සෙට් එක ලයික් කරුවද මචං? බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් කරමුද? ඕයි කියලා දාලා දෙනවා නෑ මේක පිස්ටල් හැදුවට ටයිගර් මේක ඇතුලේ පිස්ටල් නෑ. ඔයාලා තියෙන ගන්නයක් ගහන්නකො අපි ඊළඟට AWM එකක් හදමු. අපි AWM කස්ටම් එකක් හදමු මචං. වෙන කරන්න දෙයක් නෑ guys. වෙන කරන්න දෙයක් නෑ මචං AWM කස්ටම් එකක් හදමු. ලයිව් එක පේන්නේ නෑ? මොකද්ද ලයිව් එක පේන්නේ නෑ කියන්නේ? මොකද්ද ලයිව් එක පේන්නේ නෑ කියන්නේ? මොකද්ද ඔය ලයිව් පේන්නේ නැහැ කියන්නේ උඹට කේස්ද? ලයිව් එක පේන්නේ? ඔබට ට්‍රැක්ද? ඔය ඉතින් බලන් ඉන්න සෙට් එක ලයික් 100 කරමුද? තාම ලයික් 100 වෙලා නැහැ මචං. තාම පැය දෙකක්වත් නැහැ හැබැයි. පැය දෙක වෙන්න කලින් අපි ලයික් 100 කරමුද? ලයිව් එක කළු වෙලා මාත් මේ ෆෝන් එක බලාගෙන ඉන්නේ. මාත් මේ ෆෝන් එකෙන් බලාගෙන ඉන්නේ මචං ලයිව් එක. උඹේ ෆෝන් එකේ ඩිස්ප්ලේ ගිහිල්ලා එන. හොඳ වැඩි උඹට. උඹට හොඳ වැඩි. මං කොහොමද බලාගෙන ඉන්නේ ලයිව් එක මචං. මොකද OBS එකෙත් ඔක්කොම පේනවා දෝදුද? උඹේ ෆෝන් එකේ යවුලා. මං ඔක්කොම බලාගෙන ඉන්නේ. 400 ඉල්ලපුවාම පිස්ටල් එකක් හම්බෙනවනේ බං ඉතින් ඈ 400 ඉල්ලපුවාම ඈ 400 ඉල්ලපුවාම පිස්ටල් එකක් හම්බෙනවනේ බං ඉතින්. මොකක්ද ඒ සීන් එක?
මේ WhatsApp එක බලහන්කෝ මම මැසේජ්. ඔබට විතරයි කේස් එක ගෙන උඹ YT අප්ඩේට් කරා. YouTube එකේ අප්ඩේට් එකක්වත් ඇති උඹට. YouTube අප්ඩේට් කරා. කෝ කට්ටිය ලයික් 100 කරමු chat එක මොකද කරන්නේ මචං? ඕන් ඉතින් සෙට් නෑ ඉතින් කොල්ලෝ ටික. ලයික් 100 කරමු මචං. කට්ටිය ලයික් 100 කරමු guys. මට ජොයින් වෙන්න බෑ මගේ පැත්තට දාන්න කියලා දාලා දෙනවා. පොඩ්ඩේ ඉඳන් හරි WhatsApp එකට ගිහින් බලන්න. channel ඇත. channel නැත. channel ඇත. channel නැත. ඒකේ ඇවිල්ලන්නේ ගහන්නේ මං කියලා දාලා දෙනවා. ඒක තමයි මාත් මේ බලාගෙන හිටියේ පොඩ්ඩක් shape එකේ. බලාගෙන හිටියේ. අනේ අයියේ දයා දකුණ කියලා දාලා දෙනවා. බලන්න. කළුව සෙට් වෙලා. YT අප්ඩේට් කරහන් ක්ලෝස් කරලා වරෙන්. ක්ලෝස් කරලා වරෙන් කවුද මෙයා ක්ලෝස් කරලා වරෙන් ලයිව් එක. ලයිව් එක ක්ලෝස් කරලා වරෙන් වෙන කරන්න දෙයක් නැහැ උඹට. දැන් හරිද බලහන්. දැන් හරිද? ඒ දැන් බලන්න උතන ට්‍රාන්ස්පරන්සි ඉන්න එකක්ද නැහනේ. ඌට තනිකර කළුවා සෙට් වෙලා ආවා. ඒ කියන්නේ ඌට ලයිව් පේන්නේ නැහැ. ඌට තනිකර කළුවා. ඔය කොල්ල සෙට් එක ලයික් කරන්න මචං. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරගෙන යන්න. කට්ටිය ලයික් කරන්න බොයිස්. කට්ටිය ලයික් කරන්න. දැන් හරි. ඔය අප්ඩේට් එකක් එන්න ඇති. ඔය අප්ඩේට් එකක් එන්න ඇති මචං. හරි. තව ප්ලේස්ලා 7 දෙනා ඉන්නේ. මම බත් කන ගමන් ගහන්නේ හැබැයි පැනල් කියලා දාලා තිනවා. බත් කන ගමන්ලු ගහන්නේ හැබැයි පැනල්ලු. අනේ ඉක්මනට කියලා දාලා මොනවාද මචං? මොනවාද? ලොස් කළාම හරි YT බග් වෙන්න ඇති බා. බග් එකක් වෙන්න. දාලා තියෙනවා. කට්ටි ෂෙයා කරමු කට්ටි ෂෙයා කරමු කට්ටි. ලයික් 100 කරන්න මචං. කට්ටි ලයික් 100 කරමු. මං ඊළඟට පිස්ටල් මේ ආයි වලට පිස්ටල් නැහැ. ඒ කියන්නේ අපේ මෙයාලගේ YT වල YT නෙමෙයි. මේ ගරීන එකෙන් මේගොල්ලන්ගේ කස්ටම් වල පිස්ටල් එක හදනකම් ඔයාලට පිස්ටල් කස්ටම් නෑ අද ඉඳන්. අද ඉඳන් ඔයාලට පිස්ටල් කස්ටම් නෑ යාළුවේ. ඔයාලට අද ඉඳන් පිස්ටල් කස්ටම් නෑ. කවුරුත් පිස්ටල් ඉල්ලන්න එපා. ඔයාලට BR වල ආයි මට පිස්ටල් හදලා දෙන්න වෙන්නේ නෑ. ගරීන එකෙන් මේ එරර් එක ෆික්ස් කරනකම් ඔයාලට පිස්ටල් නෑ හොඳේ. ඔයාලට පිස්ටල් නෑ. ගරීන එකෙන් එරර් එක ෆික්ස් කරනකම් ඉන්නවා මේ පිස්ටල් කස්ටම් එකේ තියෙන පිස්තෝල නෙමෙයි. ඔයාලා හැදුවොත් පිස්ටල් කස්ටම් එකක් ඒකේ තියෙන පිස්තෝල නෙමෙයි AR ගනුයි SMG ගනුයි. AR ගනුත් ඔක්කොම නෑනේ. AR ගන් කියලාත් ඔක්කොම ගන්න නෑ මේක ඇතුලේ. කියන්නේ එකක් දෙකක් වගේ ගන් සෙට් එකක් කැරකි කැරකි යන්නේ. තනිකර තියෙන්නේ හැබැයි පිස්ටල් ඇමෝ. ඔය බිම එහෙම තියෙන්නේ තනිකර පිස්ටල් ඇමෝ හැබැයි. තනිකර තියෙන්නේ හැබැයි පිස්ටල් ඇමෝ විතරයි. ගන් ගහනවා බන් නෙමෙයි. ගන් ගහන මගුලන් නෙමෙයි පිස්ටල් මැච් එකක් ඇදුවට පිස්තෝල නෑ මේ කස්ටම් එක ඇතුලේ. තේරුණාද? ඒකයි මම ලයිව් එක කට්ටියට කිව්වේ තියෙන ගන් වලින් ගහන්න කියලා. තියෙන ගන් වලින් ගහන්න කියලා කිව්වේ ඒකයි. දැන් අපි ඊළඟට AWM එකක්වත් ගහමු. ආයි පිස්ටල් කස්ටම් නෑ. මැප් එක වටේ දිවවම වෙපන් හම්බෙන්නේ නෑ. ඒක තමයි. පිස්ටල් නෑ. ඒකම සීන් එකක් තියෙනවා. අපි ෂොට්ගන් වන් ටැප් එකක් ගහමු. මේ මැච් එක. ඔව් මේ මැච් වල නෑ. ඒ කියන්නේ පිස්ටල් මැච් කියලා දෙයක් නෑ භායි. ආයි පිස්ටල් මැච් නෑ මචං. ගරීන එකෙන් ඒක හදනකම් ආයි ඕගොල්ලන්ට පිස්තෝල මැච් නෑ. ඒකේ පිස්තෝල නෑ. පිස්තෝල නෑ හැබැයි ඇමෝ නම් තියෙනවා. ඇමෝ එකකින් දමලා ගහපල්ලා. ඇමෝ පැක් එකකින් දමලා ගහපල්ලා කාට හරි. වෙන කරන්න දෙයක් නෑ. ඔය chat එක කට්ටිය ලයික් 100 කරමුද? කට්ටිය අප්ඩේට් එකක් ඕනේ. කට්ටිය ලයික් 100 කරාද කියන්න මචං. ඔල්ලෝ ටික ලයික් 100 කරාද? channel එක සකරපයිස් කරමු live එකේ ඉන්න ඔක්කොම. ඔයාලගේ තියෙන account වලින් හරි සකරපයිස් පාරක් ගහගෙන යන්න යාළුවනේ. තියෙන account වලින් හරි subscribe පාරක් ගහගෙන යන්න කට්ටිය. අපිට 10k වලට ලං කරමු මචං. 10k වලට ලං කරමු. මං හිතන්නේ මචං අප්ඩේට් එකෙන් පස්සේ මේක උනේ කොහොමද? කොහොමත් අප්ඩේට් එකෙන් පස්සේ තමයි මේ පිස්ටල් මැච් වලට නැති උනේ. එයාලා අප්ඩේට් වලින් ෆික්ස් කරනකම් අපිට ඉන්න වෙනවා. අප්ඩේට් වලින් ෆික්ස් කරනකම් ඉන්න වෙනවා මචං. එතකන් ඔයාලට පිස්ටල් නෑ BR වල. එතකන් අපිට ගහන්න වෙන්නේ එහෙනම් AWM e-sport game එකක් නැත්නම් mastermind එකක්. ඒ වගේ කස්ටම් තමයි ගහන්න වෙන්නේ. grenade ඔයාලට අයි පිස්ටල් නම් දකින්න වෙන්නේ නැහැ BR වල. මේක ඒගොල්ලෝ ෆික්ස් කරනකම්. වත් කකයිද්දි ගැහුවා බං එක කියලා දාලා තියෙනවා. හරි එතන ෆේඩඩ් කාර්යයක් තියලා හිකප්. මේ හිකප් මම හිතන්නේ ලයිව් එකේ ඉන්න අම්බෝ. ඩවුන් මචං රෙක්ස් ලීඩර්. නයිස්. අපි e-sport එකක් ගහමු. e-sport පාරක් ගහමු.
ලයික් 90 100 කරන්න ලයික් කරලා ෂෙයා පාරක් දාපන් යකුණි කියලා දාලා තියෙනවා. හරි ලයික් 100 වෙනකන් එහෙනම් ඊළඟ කස්ටම් එක හැදින්නේ හානේ. හරි ලයික් 100 කරන්න ඊළඟ කස්ටම් එක හදමු. ඇද්දා ගමු. බලන්න කික් එකක් දෙන්න ගන්න. ඒ කෝවම් මේ අලු පලිසම් AWM පැනල් ඇත කියලාත් දාලා දෙනවා. AWM පැනල් ඇත හෝ නැත. හරි කට්ටිය ජොයින්. ප්‍රයිස් ඉන්න. ඉරින් සමුරායි සීන් එකේ. එකක් තියෙනවා මගේ account එකේ. ඔය කට්ටිය ලයික් 100 කරන්න ඊළඟ කස්ටම් එක හදමු. කට්ටිය ලයික් 100 කරපු ගමන් ඊළඟ කස්ටම් එක හැදෙනවා මචං. ලයික් 93යි 100 කරලා දාන්න. කට්ටිය ලයික් 100 කරලා දාමු මචං. කට්ටිය ලයික් 100 කරලා දාන්න ඊළඟ කස්ටම් එක හදමු. It's time for us ෂෙයා කරන්න ලයිව් එක ෂෙයා to කරලා. reunite. මොකද්ද මේ ස්කයිලා ඉල්ලන්නේ? කට්ටිය ලයික් 100 කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් 100 කරන්න. ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ඔය කට්ටියට ID review එහෙම ඕනනම් කියන්න. කට්ටියට ID review එකක් එහෙම ඕනනම් කියන්න අපි යන් කස්ටම්. password එක කට්ටිය ලයික් 100 කරන්න. BR e-sport එකක් යන්නේ. BR වල squad ගෙන්නන්න ඔයාලගේ. ඔයාලගේ squad ගෙන්නන්න BR e-sport එකක් හදන්නේ. ඔයාලගේ e-sport එකේ කට්ටිය අරගෙන ඉන්න e-sport mod එකක් දාලා තියෙනවා. unlimited wall ඉව දෙන්නේ. high loot zone ඉව දාලා තියෙනවා. මේක දැම්ම vehicle උත් දාමු. හරි ඔක්කොම දාලා තියෙන්නේ. කට්ටියනේ e-sport mod එකට password එක එකමයි ජා. කට්ටිය ෂෙයා කරන්න. කට්ටිය ෂෙයා කරන්න මචං. කට්ටිය මාර කැතයි ඔය ඇඳුම කියලා දාලා තියෙනවා. අඩෝ අමුතු පොඩි ලුක් එකකට ආවේ. හරිද guys? හරි. password එක ඔයාලගේ 4ක් අරගෙන ඉන්න e-sport එකට. ඔයාලගේ guild එකේ 4ක් ඉන්නවනම් guild එකේ 4ක්, ඔයාලගේ crew වල 4ක් ඉන්නවනම් crew වල 4ක්. 279 709 මචං. unlimited ball දෙන්නේ නැහැ යකෝ e-sport mod වල. තනිකර e-sport mod යන්නේ. e-sport mod ගහලා නැද්ද උඹලා? මගේ live එකේ කොල්ලෝ නම් ගහලා තියෙනවා මචං. භාගයට භාගයක් e-sport mod කිව්වහම කට්ටිය එනවා හෝ ගාලා. e-sport mod එකක් යන්නේ. ඒ නිසා කට්ටිය join වෙන්න. sport mod එකක් ගහන්නේ. password එක යන්නේ මචං. password එක යන්නේ 1. 279 709. මොකද්ද ID එකක් දාන්නේ මචං? gaming chilli. password එක ගහලා ඉන්න players ලා 13යි ඉන්නේ. players ලා 13යි කට්ටිය මේ. tiger ලා 30 squad එකක් හදාගෙන ඉඳ ෆිලාලාව. අපේ BL එකේ කොල්ල සෙට් එකක් හදාගෙන ඉන්නවා මචං කට්ටියක්ව. BL එකේ කට්ටියක් එන ස්ක්වාඩ් එකක් විදිහට ඉන්නවා. අම්මෝලාගේ සෙට් එකෙන් අම්මෝ මදුවා ඉන්නවා මචං මේ පැත්තට ඇවිල්ලා මදුවා. CK ඇවිල්ලා SL එකේ CK ඉන්නවා. හරි කට්ටිය ජොයින් වෙන්න ඔයාලගේ හදලා 4ක් අරන් එන්න. ස්පෝට් මොඩ් යන්න යන්නේ. ස්පෝට් මොඩ් එකක් හදලා තියෙන්නේ කට්ටියට එන්නයි තියෙන්නේ. කට්ටිය මේකට ඇවිල්ලා ඉන්න RSL එකේ කට්ටියත් ෂේප් එකේ ඇඩ් වෙවි යනවා මචං. ඔයාලගේ ස්ක්වාඩ් ෆුල් කරගන්න. ස්ක්වාඩ් එක ගන්න ෆාස්ට්. ඔයාලගේ ස්ක්වාඩ් හදාගන්න. ඔයාලගේ ස්ක්වාඩ් හදාගන්න කට්ටිය ස්ක්වාඩ් එක හදාගන්න. ඔයාලගේ පාස්වර්ඩ් එක කියන්නේ ෆාස්ට් එකේ ඔයාලගේ ස්ක්වාඩ් එක ෆිල් කරගන්න. පස්සේ කියන්න එපා ඔයාලගේ කෙනෙක් හිටියේ නැහැ කියලා. පස්සේ කියන්නවා කට්ටිය හිටියේ නෑ. ෆාස්ට් අයියා කියලා දාලා දෙනවා. කට්ටිය වෙන්න. e-sport mod ST bro live join වෙන්න තියෙන්නේ. මම මේක bolt දාපු එක. එන්න
මෙම්බර්ස්ලා 28යි. අපි ස්ලොට් ගන්න අඩු කරමු. අපි ස්ලොට් ගන්න අඩු කරමු මචං. ඒතකොට හරින කේස් එක. ස්ලොට් ගන්න අඩු කරා තව ස්ලොට් එකක් පිරුණ හැකි. තව එක ස්ක්වාඩ් එකකට එන්න chance එකක් තියෙනවා මචං. ස්ලොට් ගානේ තව එක ස්ක්වාඩ් එකකට එන්න chance එක තියෙනවා. අයියෝ මම අම්මා ෆෝන් එක ගත්ත කියලා දාලා තියෙනවා. අයියා අම්මා ෆෝන් එක ගත්තා නම් එතකොට මොකද්ද කරන්න ඕනේ? එන්න. ලාස්ට් එකේ සෙට් එක උත්තයි LST. පරණ සෙට් එක දන්නේ නැහැ ඉන්නේ නේ. පරණ සෙට් එකම දන්නේ නැහැ ඉන්නේ නේ. PC උංග ගන්නවද බං කියලා දාලා තියෙනවා. PC උංග එමෙ ලොකු කේස් එකක් නැහැ. PC දෙකයි බං ඉන්නේ. PC දෙන්න ඉන්නේ සෝන්. PC දෙකයි ඉන්නේ මේ සිතුවේ. කියන ගානක් සෙට් වෙන්නේම නැහැ. කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න. PC කියලා දෙන්නයි වං ඉන්නේ. අනිත් සෙට් එක මැච් එකේ භාගයට භාගයක් ඉන්නේ මොබයිල්. දෙන්නයි ඉන්නේ මොබයිල් නෙමෙයි PC. PC ඇවිල්ලා ඉන්නේ දෙන්නයි බොයිස්. ඉස්සෙන් නැනේ. හරි මැච් එක ෆුල් ස්ක්වාඩ් ෆුල් ටීම් ෆුල්. මැච් එක ස්ටාර්ට් කරා. ප්ලේයර්ස්ලා 32ම හරිනේ. මාව ගන්න කියලා දාලා දෙනවා ස්ක්වාඩ් ෆුල් මචං. හරි PR ස්ක්වාඩ් ඉම්පෝට් මොඩ් එකක් තමයි දැන් අපි හදලා තියෙන්නේ. කට්ටිය ස්ක්වාඩ් එක බලා ගන්න. RSL එකෙන් අපේ CK විශා සුදා කියලා ඩයල් එකක් ඉන්නවා. ඒකෙන් ෆිලා ඉන්නවා. රීටර් ඉන්නවා DF ෆ්ලෙක්සා ඉන්නවා. සිතුවා ඉන්නවා. හයිපර් ඉන්නවා. අපි BL එකෙන් ඇක්ට්‍රස් ඇවිල්ලා BL ස්පාක් මාස්ටර් ඒත් එක ටෙඩියා ඉන්නවා. රම්බෝ ඉන්නවා. ජනී ඉන්නවා. සිතුවා ඉන්නවා. කාස්ට් එකෙන් කවියා ඉන්නවා. ටයිටන් ලයිසි මතුව ජොයින් වෙලා මෙල් 2 ඉන්නවා. AP පසුන ISI එකේ ඉන්නවා. ඒඩට් ඉන්නවා. ටයිගර්ලාගේ එකෙක් නෑනේ. ටයිගර්ලාගේ එක්කෙනා විතරයි අඩු ස්ක්වාඩ් වල. අනිත් ටීම් එකේම ඔක්කොම කට්ටිය ෆුල් ඉන්නවා. ටයිගර්ලාගේ තමයි එක්කෙනෙක් නැහැ. කවියා ISI SMFF කින් ටයිගර්. ඔය සෙට් එක තමයි ඉන්නේ මචං කස්ටම් එක ඇතුලේ. ලයික් කරලා ෂෙයා කරමු. මෙන්න අය කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. තපර කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. මෙහෙමයි ලෙවල් ගාන මම රික්වයර් කරලා නැහැ. උඹට එන්න තේරෙන්නේ නැත්නම් මට කරන්න දෙයක්වත් නැහැ. හරිද? එන්න බෑ නම් එන්න එපා. එන්න එන්න එපා මචං. එතන මේ ලෙවල් 20න් උඩ කට්ටියට දැම්මම ලෙවල් 34 කාට එන්න බෑ කියන්නේ බොරුවක් නේ. ඔය එන්න දෙන්න නැත්නම් එන්න දන්නේ නැහැ කියනවා. යම් මකුල් කියවන්නේ chat එකට. ලෙවල් අඩු කරලා තියෙන්නේ පැනල් කාර්යයෙන් අයින් කරන්න. පිස්සු යකා. මෝඩ යකා. පොංගල් යකා. ගොබ්බ යකා. කියලා කොල්ල වයින්නවා. කට්ටි ෂෙයා කරන්න. කට්ටි ලයික් කරන්න මයිෂා. ලයිව් එකේ ඉන්න සෙට් එක තාම පැය 2යි ලයිව් එක. තාම ලයිව් එක පැය 2යි මයිෂා. ෂෙයා කරන්න පුළුවන්. chat එකේ කොල්ල ටිකට ෂෙයා කරන්න පුළුවන් මයිෂා. ඒ කොල්ල ටිකට ෂෙයා කරන්න. කෝ බලන්න. මේ ඉන්නේ. ෂෙයා කරන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න. ෂෙයා කරමු. I'm කවියා කිල් බින්දයි තවියා ISI කේස් ගන්න කට්ටියම බහැලා මචං. ඉතින් කිලා ISI ලගේ සෙට් එක නම් ෆැක්ටරි වලට බහැලා අලු විතරක් ඕෆ්ලයින් ලාස්ට් කවිලත් බිමසාගේ වලට බහැලා හැබැයි දෙන්නෙක්ම කිල් වෙලා ගිහිල්ලා. අපේ BL එකේ සෙට් එක කෙලිම පීක් වල BL එකේ සෙට් එක පීක්. අපේ RSL උන් සෙට් එක නම් ඒද බම් මේ බුල්යාඩ්ද මං අත් බුල්සියේ වල ඉන්නේ. අපි ෂිප්යාඩ් කියමු බං. ෂිප්යාඩ් වලට ළඟනේ ඔක තියෙන්නේ. දැන් ග්‍රේව් යාඩ් එච්චරයි. අපි දන්නේ මේ දෙක. හරි DF එකේ ෆ්ලෙක්සා විතරයි මචං ඉන්නේ මේ පැත්තෙන්. ෆ්ලෙක්සාට ස්ක්වාඩ් එකම හීල් කරගන්නත් වෙනවා නැත්තම් කේස්. බලන් ඉන්න සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික් කරනවා. like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. යම්ම ගන්න. හරි. හරි එතන DFX. හරි. ෆ්ලෙක්ස් අත්තුගේ ටීම් එකම වයිප් කරගනී වගේ හරි. උන්ගේ ටීම් එකත් ෆ්ලෙක්සා විහින්ම නහගත්තා මචං. හරි. නයි. ඒ ඩේන්ජර් සෝන් එකක් දාගෙන තිබ්බනම් මරුවේ.
අරුගේ දෑගත්ත බලල්ලා රන් දෑක ඇති like වෙනවා සීන් එකේ කරන්න, ඉන්නේ comment කරන්න, share කරන්න, අපේ follow 22යි. කරන්න. ඔහොම නම් බෑ. 22යි මුංගේ සෙට් එක කෙලිම බිමසාගේ වලට ඇවිල්ලා මගේ ඉකප්ලාගේ සෙට් එක නම් පොජිනොක් වලයි ෆැක්ටරි වලයි අතර වලිය තාත් එක්කද කවුද ඒ ලාස්ට් කවිලද නෑ රම්බෝලද නෑ PL එකේ සෙට් එකද නෑ RSL එකද නෑ RSL යන්නේ මේ පාට දෙක ගහන්නේ එතකොට කප්ලා සෙට් එක මම දැන් අරු වයිප් වෙලාම ගියා මම හිතන්නේ මං SP කරන්නම කලින් අරුන්ගේ ටීම් එක වයිප් වෙලා ගිය සීන් BlueStack install කරද්දී error code එක බිඳුව එන්නේ ඇයි BlueStack install කරද්දී ඔයාගේ spec මොනවද යන්නේ ඔයා මොකේටද install කරේ ඔයා මොකද්ද ගත්ත version එක latest නෙමෙයිද ගත්තේ ඒක මොකද්ද ගත්තේ කියලා කියන්න ඔයා ඉස්සෙල්ලා like කරන්න මයිෂා හරි SM king කාර්යයත් ඉවරයි තවියලගේ set එකට අදිනවා තවියට ගන්නයක්වත් නැහැ කවියක් down හරි actress ලගේ set එක ඇවිල්ලා තියෙනවා BL එකේ කොල්ල සෙට් එක බහලා තියෙන්නේ මචං BL එකේ කොල්ල සෙට් එක මෙහෙට බහලා තියෙන්නේ එයා කරමු එයා කරන්න මොකද්ද ගත්ත version එක BlueStack එක ගත්ත version එක මොකද්ද මචං BlueStack ගත්ත version එක මොකද්ද හරි එතන ටයිගරයා කිල් බින්දක් දාලා ටයිගරයා ආපහු ඉන්න සෙට් එක ආයි හීල් කරගත්තා මචං මෙම්බර්ස්ලා 27ක් ඉන්නවා මැච් එකේ තාම full squad 1 2 3 4 5 6ක් ඉන්නවා full squad ම 6ක් ඉන්නවා මචං latest එක තමයි වාගේ PC එකේ performance කොහොමද ඒ කියන්නේ specifications මොනවද යන්නේ RAM එක processor එක කොහොමද යන්නේ වාගේ control කරලා දීර එකක් එනවා කියන්නේ Windows එකේ එහෙම කීයද යන්නේ ඔය බලන් ඉන්න කොල්ලෝ ටික like කරමු මචං බලන් ඉන්න set එක like කරන්න යාවෙන් අකරබයිස් වෙන්න ඕනේ යකුසා මොකද වෙන්නේ වෙල්කම් ටු ස්පයිඩර්මෑන් ස්පයිඩර් යකුසා මොකද වෙන්නේ good afternoon good evening and good morning යකුසර් born to die අපේ B2K ඇවිල්ලා යකුසා B2 ඒ සිලෝන් එකේ ලෝගෝ එකත් වෙනස් වෙනවා සිලෝන් එකට හැලෝවීන් වගේ සිලෝන් එකට හැලෝවීන් වගේ සීන් එක අපි ඉතින් වැඩ don't to die යකුස ඇත්ත thank you live එකත් සෙට් වලට බක්කරි සීන් ෂෙයා කරන්න කට්ටිය ෂෙයා වරක් දාන්න ස්කුබිඩු එයත් එක්ක ඔයාගේ යාළුවොත් ඉන්න ෂෙයා කරන්න යාළුවේ කට්ටිය වරක් දාන්න වෙලි කඩදාසියෙන් ඇතිල්ල වගේ යනවා බා 261.42 මොකද්ද 261.42 කියන්නේ ඕකියක්ද රේඩියෝ channel එකත් this profile එක ගැන අවධානයෙන් නේද ඉන්නේ කියලා දාලා තිනවා නෑ මං දැන් දැක්කේ අර this පැත්තේ ඉද්දි ඔය ඉතින් මොකෝ කරන්න කියලා ඇහුවාම දැන් වැඩ කියලා කිව්වනේ එකපාරට ඒකයි ඔක්කොම ගැන අවධානයෙන් ඉන්නේ දයා අංකල් තමයි හොඳටම කරලා දෙන්නේ. ඇයි දයා අංකල්ට මොකෑ වුනේ? දයා අංකල්ට මොකෑ වෙලා තියෙන්නේ? සබ්‍රෝන් ටු කිල් වෙලා මේ දවස්වල. යකෝ සබ්‍රෝන් ටු කිල් වෙලා මේ දවස්. කට්ටි ෂෙයා කරමු. ලයික් කළා ෂෙයා බරක් දාමු මචං. කට්ටි ලයික් කළා දාමු chat එක. ඔය ඉතින් කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ. Born to die. Born to kill නෙමෙයි. සෙට් වෙන්නේ නෑනේ. අර මෙහෙම ගත්ත හැකිනේ ඉපදීම මරණයක්. ගවුලක් නෑ නේද බයි අකුසා. මොහින්ද ඔය වගේ අදහස් එන්නේ මටත් මොකක් හරි දෙන්න ඕව. මටත් ඔය වගේ වදනක් දෙනවා ඔය අකුසා. ඔයාලා දන්නවද මේ අතේ තියෙන මොකද්ද කියලා guys? මගේ මේ Wi-Fi adapter එක ගලවලම දැම්මම.
Wi-Fi adapter එකක් නෙමෙයි. Wi-Fi ඔව් adapter එකක් තමයි. Wi-Fi adapter එක ගලවලාම දැම්මම ඇන්ටනාව දෙකට කැඩුවා. Wi-Fi adapter එක ඇන්ටනාව දෙකට කැඩුවා USB එක. දැන් වැඩ නැහැ Wi-Fi. දැන් මට Wi-Fi නැහැ. පදම් අමත පදම්. අය account එකක් දෙන්න මම දෙන්නම්. කෝ කට්ටිය like කරවන්න මචං. කට්ටිය like කරන් device name මනුෂ්ක යකෝ නීව device name එකක් මට අදාළ නැහැ. මූට PC spec දෙන්න කිව්වම මේක device එකේ නමත් කියනවා මට. අදේ හරපේ. ප්‍රසායක i5 4th gen එකක් කියන්නේ installing RAM එක 8යි හරය අයියෝ අරු අරකට දාලා usable එකක් දාගෙන. ඒ ලොකු වැඩක් වගේ කතාව කියලා දාලා තියෙනවා. නෑ හිතලා කඩමු මගුලක් නෙමෙයි ලොකු වැඩක් උත් නෙමෙයි ඒක. මේ පොඩි ජිල් මාට් එකක් කරන්න ගිහිල්ලා හැඹරුණා වැඩි. මෙහෙමයි වෙන්නේ. ඔයාගේ RAM එක මදි. ඔයාගේ RAM එකත් මදි සීන් එකක් තියෙනවා. මේ මටත් ප්‍රොෆයිල් රිවිව් එකක් ඕනේ. මගේ ප්‍රොෆයිල් එකේ රිවිව් එක තමයි ඉතින් දෙන්න වෙන්නේ දැන් යකුසා. ඒකේ මං කොහොම රිවිව් හරි අවං එක රිවිව් එකක් දාන්න වැඩි ඉවරයි. මගේ account එක කියලා මං දාන්නේ. හරි. මගේ account එක කියලා මං දාන්නේ. දැක්ක කඩලා තියෙන්නේ මූ හෙන මොඩේ ඈ. හිතලා කඩලා තියෙන්නේ. හිතලා කඩලා මොකක්ද නේ. පට්ටි ෂෙයා කරන්න. හරි. ඉබ්බහන්. ප්ලේස්ලා 18 දෙනෙක් ඉන්නවා මචං. යකෝ මේ කස්ටම් එක නම් මහා මෙච්චරලා කස්ටම් එක ගියාමයි මේ. වෙන එමියුලේටර් එකක් කියනවාද ඔයා යූස් කරන්න? කට්ටි ෂෙයා කරන්න මචං. එකක් දෙන්න මචං. වෙන එමියුලේටර් එකක් නේද යහුවේ? මේ එමියුලේටර් එක මචං මම ඉන්න පොඩි වැඩක හිටියේ. චූටි මැසේජ් එක හිටියේ මේ ඔයා BlueStack එකේ දැන් ඔයාට error එකක් එනවා කියන්නේ මීට කලින් මොනවද use කරලා තියෙන emulators? දැන් ඊට කලිනුත් ඔයා emulators එක ගන්න ඇතිනේ. මොනවද මීට කලින් use කරලා තියෙන emulator? ඔයා MSI නම් ගන්න එපා. MSI ගන්න එපා BlueStack එක කොහොමද ගන්නේ? ඒක තමයි හරියටම අහගත්තේ අම්මෝ ඒකේ මිහිරි ඈ. හරියටම අහගත්තේ අම්මෝ මොකක්? account review එකක් දෙන්න මේකේ ඉන්නේ උන් ටික ඉස්සලා ගහලා දීලා වරෙන්කෝ. මේ voice එක නම් පිස් බලන්න. මගේ voice නේ ඉතින් ඔව් මගේ voice ඉතින්. ටයිගර් විතරයි නේ. ටයිගර් විතරයි ඉන්නේ මේ පැත්තෙන්. රම්බෝලයි සෙට් එකක් මේ පැත්තේ ඉන්න. ඇක්ට්‍රස් ලගේ සෙට් එක. Red Engine කියලා emulator එකක් තියෙනවා. මේක ගන්න කියලා දාලා තියෙනවා. ඔන්න voice ගන්න Red Engine කියලා එකක් තියෙනවා. කට්ටිය ගන්න ඒක. ඒ voice එක නම් පිස්සුවක් ඇත්ත. ඒ අකුසල තමයි දන්නේ ඌ මන් නෙමේ. ඒ කට්ටියගේ මැසේජ් මම කියවන්නේ නැතුව මට ආපු අයිඩියා එකක් එහෙම නෙමෙයි ඈ. කට්ටිය ෂෙයා කරගෙන අම්මචා. අපේ මේ මාසේ අදින් ඉවරයි නේ. නේද යාළුවේ. ඒ දවසයි වදින්නේ නැහැ බං කියලා දාලා දෙනවා. ඒ බලහන් අපිට තව ටික කාලයයි නේ බං. මේ අවුරුද්දත් ඉවරයි. මේ අවුරුද්ද ඉවර වෙන කලින් 10k ගහමු. මචං. පුළුවන් වේද? අපි try එකක් දෙමු. මේ මාසේ ඉවර වෙන කලින් 10k ගහන්න try එකක් දෙමුද? ෂෙයා කරොත් පුළුවන් බැරි වෙන්න එකක් නෑ. ෂෙයා කරන්න එපා ඉතින්. ඒකනේ කේස් එක. හරි ඇක්ට්‍රස් කාර්යය කියලා 16ක් දාලා. ප්‍රොෆයිල් ID එක
DM එකක් දාහන්. ෆයිල් ID එකේ ඩිරෙක්ට් මැසේජ් එකක් දාහන්. ෆයිල් ID එකේ ඩිරෙක්ට් මැසේජ්. යකුසා ඔෆ් ගියාද ඩිස් එකේ? යකුසා ඔෆ් ගියාද ඩිස් එකේ? ID එක නේ. ලොබියට යනකන් ඉන්න මං ID දාන්න. හෙට නේද අර කොල්ලා හෙට නේද අර කොල්ලාගේ බර්ත්ඩේ එක. අපිට බර්ත්ඩේ ඉවෙන්ට් එකක් තියෙනවා හෙට ගායිස්. හෙට ඇවිල්ලා සෙනසුරාදා මචං. ඇවිල්ලා සෙනසුරාදා යාළුවනේ. ඔක්කොරි කරුමයක් වෙයිද දන්නේ ලයිව් දාගන්න බැරි වෙද්දි. ලයිව් දාගන්න බැරි වෙන විදිහේ කරුමයක් වෙයිද දන්නේ. ඩාර්ක් ජනියා විතරයි ඉන්නේ මචං. ඩාර්ක් ජනිත් හැංගිලා ඉන්නේ. කට්ටි ෂෑවරක් දාමු. හෙට අර කොල්ලාගේ බර්ත්ඩේ ඉවෙන්ට් එක ඈ. ඊට අර කොල්ලගේ බර්ත්ඩේ ඉවෙන්ට් එක තියෙනවා. කෝ කට්ටිය ලයික් 100 කරන්න මචං. කොල්ලනේ. කට්ටිය ලයික් 100 කරහල්ලා ඔය ලයික් කරලා ෂෙයා කරපු නැති උන් ටික. අඩෝ. තාම පැය දෙකමාරක්වත් නැහැ ලයිව් එකේ. එත් යවුවත් මැරෙන්නේ ස්කිල්ස් නිසා. ඇත්තිනවා. අරු like ටෙස්ට් එක පාරක් කරන්න, වදිනවා. comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. අරුට ස්නයිපර් පාරක් වදිනවා. හොඳ පාරවල් වදින. ඔය ඉතින් ඉමෝට් දදා ඉඳහන් දැන් තෝ බෑස්ස ගන්නතට වදිනවා නට් ලූස් වෙන්න. ඔතන වදිනවා නට් ලූස් වෙන්න ඕම් බලහංගෝ. එයා හායි මං ඉස්කෝලේ එකේ ඉන්නේ කියලා දාලා තියෙනවා. DNS හායි වෙල්කම් ටු ස්ට්‍රීම්. බලන් ඉන්න සෙට් එක ලයික් කරමුද මචං? පළ කිලින් ගා ගන්න බැරි කාලු. ෂෙයා කරන්න කට්ටි ෂෙයා කරන්න ලයික් 100 කරමු. හරි. අවද මරන්න වෙන්නේ නැහැ බා. අද මේ යකාව මරා ගන්න වෙන්නේ. හරි. තව පාරක් ඩැමේජ් වුණා. ඒ උඩට ඇවිල්ලා මේ මුට ගහපල්ලක් කවුරු හරි. මේ පිස්සා වාඩි කරවහන්කෝ. එහා පැත්තේ හතරම තාම ඉන්නවා. හරි. උට ෂොට් එක දෙන්න යන්නේ මචං. උන් බලහ උට ෂොට් එක හම්බ වෙනවා දැන් ඈ. උට ෂොට් එක හම්බ වෙනවා. ඕනොට්ටුවක් උට දැන් ෂොට් එක හම්බ වෙනවා. PL එකේ සෙට් එක උඩට නැගෙන එනවා. උඩට නැගෙන එනවා මචං. නයිස්. ඕල්ලක් ගහගෙන කොල්ලා. ඩාර්ක්ජනී කියන එක බය වෙලා ඉන්නේ. දැන් හරි උට. උට දැන් හරි. තව ටිකයි මචං. තව ටිකයි උඩටම යම. ගහපන් ඕම් කට. කරත් ගහලා දාපිය. ගහලා දාහන්. නෑ මූ එලිමිනේට් වෙලා මෙයයි වගේ. ගහපියව. අරුට කරද්දී අබන් කවුරු හරි කරදියන්. ඔතනින් නම් උට යන්න එන්න ස්පාක් කාරයට අරුන් දෙන්න ගමන්තා. ඩාර්ක් ජනියට නම් ෂොට් එක හම්බ වෙනවා දැන්. ඩාර්ක් ජනියට නම් ෂොට් එක හම්බ වෙනවා. සෝන් පැත්ත යන්නේ අර පැත්තටනේ. සෝන් එක යන්නේ අර පැත්තට. අයියෝ ඩාර්ක් ජනී බැහැලා ගහපන්කෝ. වැඩ ඉවරයක් කරහන්කෝ. ට්‍රීට්මන්ට් ගන්න වලින් ගහනවා අරුට. ට්‍රීට් ඉවලන් ඉදහන්. අන්න. හරි ඊළඟ කණ්ඩ යන්නේ අරුව වැටෙනවා අනේ ඉන්න. උට වැදිලා. ස්පාක් ගහපන් ස්පාක් ඔකට ගහපන්. පැන්න ගැහුවා. තව එක මේක වෝල් එකයි. වදින්න ඕනේ මචං. එලකිරි. පැන්න ගැහුවා. ගහපිය වර. එලකිරි වාසී ඔයි. හරි ඒත් එක මේ කස්ටම් එක ඉවරනවා. අපේ යකුසා ඉල්ලුවා මචං account එකේ ID එක. යකුසාගේ account. නේ යකුසාගේ account එකට අපි මේ පැමිණියේ. යකුසා මෙන්න ID එක දැම්මා. ලයිව් එකේ නම් දාලා තියෙන දෙකටම මොකද්ද ගහන කස්ටම් එක දැන් කට්ටිය කියන්නේ මොකද්ද ගහන කස්ටම් එක කියලා. To reunite. කොහොමද කිට් එක සුපිරියක් නේද? මේක කාටවත් නැති ලෙජෙන්ඩරි කිට් මචං. It's time for මේක us කාටවත් නැති to සුපිරි ලෙජෙන්ඩරි reunite. කිට්. MSI 5ද MSI 4ද LD ප්ලේයර් ගහන්නත් එපා. ගේම් ලූප් එක ගන්නත් එපා. ඔයා try කරන්න මෙමු ප්ලේයර් එක. ඔයා මෙමු ප්ලේයර් එක try කරන්න. මෙමු එක try කරන්න. මෙමු ප්ලේයර් එක try කරන්න.
කට්ටි ෂෙයා කරමු මචං. කට්ටි ෂෙයා පාරක් දාමු. ඒ MSI ඌව ගහලා ඊට පස්සේ උඹ like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ලාස් ඔහොම කවියගේ නම් account බෑ. එක ගත්තා. සචි ඕබොට් කියන ඩයල් එකේ රික්වෙස්ට් එක ගත්තා. අනිත් කොල්ලෝ නම් අඳුරන්නේ නැහැ මචං. අනිත් කට්ටිය වෙන අඳුරන්නේ නැහැ මචං. ඒ කට්ටියගේ රික්වෙස්ට් ගන්න නැහැ. කිනාගේ රික්වෙස්ට් එක ගත්තා. දැකලා පුරුදු කියලා ඉන්නේ නැති. මේ මොකද්ද බා? select your 30 days. 30 days නැති ඩයල් ටික අපිට එකපාර select කරලා delete කර හැකියි. මේ තියෙන්නේ option. මේ තියෙන්නේ බං options. තව කට්ටිය වැට් කරගත්තා. හරි ඊළඟ කස්ටම් ඒරියන් කට්ටිය ලයික් 100 කරන්න මචං. ඔය chat එක කට්ටිය ලයික් කීයද මචං? chat එක ලයික් කීයද කියන්නේ ලයික් 100 කරාද chat එක කට්ටිය? කට්ටිය ලයික් 100 කරාද මචං? ඉන්න සෙට් එක ලයික් 100 කරාද? ලයික් 100 කරමු. පොයින්ට් 20000 තියන්නලු. මොන පොයින්ට් 20000? 6ට හවස ලයිව් එක තව ටිකකින් තියෙනවා මචං. හවස ලයිව් එක තව පොඩ්ඩකින් තියෙනවා. ලයික් 100 කරමු. guys. ලයික් 97යි. ලයික් 100 කරන්න. channel එක subscribe කරන්න. fast. quick වෙලා. මං custom හදලා දෙන්න quick වෙනවා වගේ quick වෙලා ඉතින්. වැඩක් නැහැ නැත්තම්. මොනවාද pens? කියලා කරෝ ගන්න වෙලානේ. කට්ටියට කියලා කරෝ ගන්න වෙලානේ මේක. custom නම් ගහන්න වෙනවා රොත්ත පිටින්. For us, support එක දෙන්න එකෙක් නෑ. like කරන්න, comment Chat එක. කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. ඇයි මගෙන් උදේ ණයට ගත්තු පොයින්ට් දෙක දැන් පොලි වෙලා කියලා තාම. එච්චර ඉක්මනට එච්චර වේගෙන් යකෝ දවසක්වත් ගියේ නෑ අඩුම පැය 24ක් කියා අපි පැය 5ක්වත් ගියේ නෑ අඩුම ලයිව් එක යන්නෙත් තාම පැය දෙකමාරයි. ID review දෙන කට්ටිය දෙන්නකෝ. කො ID review දෙන්න එතක. කට්ටිය like කරනකම් කට්ටිය share කරනකම් කස්ටම් හදන්න තු මං දෙනවා මචං ID review. 1.19 55 21යි. යකෝ support එකක් දෙන්න බැරි නම් ඔයාලා මගේ live එක ගහන custom වලින් ඇති වැඩේ මොකද්ද? gun collection එක පෙන්නන්න. ඒව පෙන්නන්න LAC එකට. හැම එකම max ඉතින් හැම එකම max. හරි level 65 I'm කවි 444 කියන account එකේ ඉන්නේ මචං. devil fam එකේ level 6 guild එකක්. members ලා 55ක් එක්ක. ලෝකෙ දුවන වේගෙත් එක්ක ඕවා මොනවද කියලා දාලා තියෙනවා. like 7332ක් එක level 65 class squad වල elite master තරු 120යි. PR වල elite master තරු 5ක් ගහලා තියෙනවා වම් වාසි. Booyah pass 3ක් එක්ක elite pass 3ක් අප්ඩේට් කරලා තියෙනවා account එකේ. site profile එක ගත්තොත් මොකුත් නැහැ මචං. cobra skin දෙයක් තියෙනවා fist එකට. weapon පැත්තේ all season දාලා බලමු මොනවද වෙන්නේ මොකද වෙන්නේ කොළඹ කියලා. normal gun skin set එකක් එක legendary එකකට ඒ කියන්නේ evo එකකට තියෙනවා scar එක. normal legendary එකක් තියෙනවා high shot එකට අර ගින්දර යන එක ඕක වෙන පරණ ගන්නයක් දැන් අලුතෙන් return වුණාට. මේ ගන් ටික විතරයි මචං විශේෂ වූ ගන් එකකට account එකේ. හරි අපි යන් ඊළඟ ID එකට කො කට්ටියගේ ID දාන්න. 34යි 63යි 76යි 64යි 62 කට්ටියගේ ID දාන්න. හරි Apex Demon ගේ ඉන්නේ මචං account එක level 67 prime squad එකේ ඉන්නේ level 7 account එකක් level 7 guild එකක් members ලා 50 full වෙලා තියෙන මේ මොකද බං මේ female badge දාගෙන කට්ටිය ඔයාලට trackද බං ඔයාලගේ gender එක female ද chat එක share කරගෙන කට්ටිය share කරගෙන යන්න මචං PRL master තරු දෙයක් ගහලා class card වල master තරු 58ක් ගහලා තියෙනවා මචං set not fit පේනයි charter hit කියලා දාලා තියෙනවා මචං prime squad level 7 side එකේ නම් මොකුත් නැහැ මචං tropical parrot එක දෙනවා දෙකේ shot එකට තව UMP normal හරි ওই ටික විතරයි මචං නේ ටික විතරයි මචං තියෙන්නේ හරි කට්ටියෙන් මේ කෝ කියන්නේ ඊළඟ ID එක ඒව අදාළ නැහැ මගෙන් ගත්තොත් ඉද්දා දෙන්න 10 දුන්න නම් ඇති වෙන මොකුත් එපාද රිවිව් එකක් කරන් ෂෝන් 777යි 22 ස්ථිරාවටද කියන්නේ ෂෝන් 77යි 22 අම්මර සරි ෆිලා මේ මොකද්ද මේ account එක ෆිලා level 27 account එක අපේ ෆිලාගේ පළවෙනි account එකද ඌ පරණක් නෑ නේ rampage account යන්නේ මං හිතුවා අති පරණ එකක් කියලා. අති පරණ කනේ account එකක් කියලා හිතුවේ. voice එකපාරක් ID දැම්මම ඇති. කෝ බලන් ඉන්න set එක like කරාද කියන්න මට පොඩ්ඩක්. කෝ කට්ටිය like 100 කරාද කියලා බලන්න. chat එක
chat එකේ ඉන්න set එක like 100 කරාද කියලා බලන්න. like 100 කරාද කියලා බලන්න මචං. ඔව් පොට්ටිව් කියලා දාලා තියෙනවා. නෑ නෑ ආ ඔය කට්ටිය like 100 කරාද මොන 30000ද 40000 ඈ? ඔය කට්ටියගේ ID දාන්න කට්ටියගේ ID දාන්න 94.9 කට්ටිය like තාම 96යිලු. ඈ? සීරියස්ලිද කියන්නේ ඔය? like කරපියව. අද කනවා එක එකාගේ කන්න කලින් හරිද? එක එකාගේ කන්න කලින්. chat එකේ කොල්ලෝ ටික මේ අහපල්ලා මොකද උඹලට වෙලා තියෙන්නේ? කමෙන්ට් කරන්න, ෂෙයා එහෙම? කරන්න, ෆලෝ කරන්න. ඔහම නම් බෑ. මොකද්ද guys උඹලට මාත් එකේ තියෙන තරහ ඇරියස් එක මොකද්ද boys? උඹලා කස්ටම් ගහනවත් එක්ක ID රිවිව්ත් දෙනවා. උඹලටයි live එක share කරන්නයි, like කරන්නයි, channel එක subscribe කරන්නයි බැරි. ඈ? chat එක ඒක මාරම මෙව්ව එකක් ආ. ඒක මාරම මෙව්ව එකක් මචං. ඔය ස්පෑම් කරන එක නවත්තහන්කෝ මං උඹේ ID එක රිවිව් කරන්නේ නැහැ මචං. ඔය ස්පෑම් කරන උන්ගේ ID රිවිව් මං දෙන්නේ නැහැ. ස්පෑම් කරන උන්ගේ ID රිවිව් මං දෙන්නේ නැහැ. මොකක් හරි වුණා. කනෙක්ෂන් ඉල්ලේ. කනෙක්ෂන් ඉල්ලේ. ගන් කලෙක්ෂන් එක වෙන්නවත් මම like 100 කරනවා කියලා දාලා. අපි නම් කරලා ඉන්නේ like කියලා දාලා තිනවා. හරි NGU හැරි පොඩ්ඩයි දහම් මචං මගේ කනෙක්ෂන් ඉෂුව එකක් ආව පොඩ්ඩක් ඉන්න බලන්න. එන්න මගේ error message එකක් එනවා. කනෙක්ෂන් error එකක් එනවා. කනෙක්ෂන් high priority. හරිනේ හරි ගියානේ. හරි ගියා. නිකු හැරියා. මම ගරු කරන්නේ මට ගරු කරන්නයි කමෙන්ට් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා නිකු හැරි. නිකු කියන්න බෑනේ NGU කියලා නිකු එක තියන්න ඉදියට. level 64 account එක like 5251යි. want to kill. එකේ ඉන්නේ members ලා 8යි ඉන්නේ මචං level 1 අලුතෙන් හදපු එකක්ද කොහෙද? BRL diamond 5 ගහලා තියෙනවා class card වල 5. උයා පාස් නම් 4යි 5යි. හක් ඇක්ටිවේට් වෙලා elite pass එකයි දාලා තියෙන්නේ. incubator AWM එකක් තියෙනවා මචං දෙකේ ෂොටියක් incubator එකක් තියෙනවා site profile එකේ. තව අලුතෙන් ආපු දෙකේ ෂොටියක්ද මන් දන්නේ නැහැ දැන් දැක්කේ එහෙම ගන්න එකක්. අර මේ incubator 6 ෂොටියේ grand price තියෙනවා වාසියක්. MP40ත් එහෙමමයි අර අලුතෙන් ආපු pokerේට අලුතෙන් ආපු version එකක් තියෙනවා. ඒකත් grand price වගේ තමයි. M41 එකත් එවෝ account එක නම් වාසිය. XM8 එවෝ තියෙනවා අඩෝ. එච්චර දෙයක් තිබ්බද මචං account එකේ සුපිරියක් නේ කොල්ලා. කස්ටම් තියෙනවා chat එකේ ඔයගොල්ලෝ ටික like කරන්න share කරන්න ID review දෙන කට්ටිය ID review ඕන කට්ටිය ID දාන්න. ID review ඕන කට්ටිය ID දාන්න මචං. හැබැයි like කරලා share කරලා support එකක් දෙන්න. හරි only සෙනුගේ account එකට යන්නේ කාගේද මේ? සෙනු bro කාගේද මේ bro? level 83 account එක මචං like 40127 account එක දෙන්න බෑනේ නිකන්. account එක නිකන් දෙන්න බෑනේ. level 83 account එක මචං newbie family කියන guild එකේ ඉන්නේ. guild එක ඇවිල්ලා level 7 members ලා 52ක් එක only සෙනු. prime level 8 මචං BRL elite master තරු 5යි. PS වල master තරු 60ක් ගහලා like 46227 account එක එහෙම දෙන්නේ නෑනේ. මේ අර gun අර kit දෙක තියෙනවා මචං rampage වලට ආපු rampage නේද? මේ මොනවාද මේ kit බා? අර ඇඳුන් නැතුව ඉන්න kit දෙක මොකද්ද බා? ඒකේ නම් දෙක මට මතක නෑ යාළුවනේ. නම් දෙක නම් මට මතක නෑ. site profile එකේ අම්මට සිරි region ශ්‍රී ලංකන් වැඩෙක් මචං. ශ්‍රී ලංකන් XM8 number 5 ඉන්නවා. number 5 set එකක්ම තියෙනවා මුගේ. මේ බලහන්කෝ මුගේ place set එක. ඔක්කොම ශ්‍රී ලංකන් location වලින් ගහලා තින්නේ. මූ වැඩෙක් මචං. ඉතින්. ඔක්කොම ශ්‍රී ලංකන් location වල 50ට උඩින් ඉන්නවා. ඔක්කොගෙම 50ට උඩින් ඉන්නවා. attack of titan ඔක්කොටම 50ට උඩින් ඉන්නේ. ඔක්කොම ශ්‍රී ලංකන් ප්ලේස් වලින් 50ට උඩින් ඉන්නේ. වෙන region දාලා වෙන location දාලා නෙමෙයි කොල්ලා ගහලා තින්නේ. අපි weapon පැත්තට ගිහින් all season දාලා බලමු XM8 එකේ incubator grand price, P90 grand price, Rogan එකත් කොහෙන් ආපු එකක්ද දන්නේ නැහැ. Parafel එක මම හිතන්නේ max. MP40ත් max, Scarl එකත් incubator grand price. ඒ කියන්නේ Titan Scar තියෙනවා. Woodpecker තියෙනවා. අම්මට සිරි වෙනවා. AUG දෙකේ ෂොටිය වාසි 894 නම් grand price නෙමෙයි. ඒකේ එක max වාසි Bison
සුපිරි like කරන්න, මිනියුසි comment ඩබල් කරන්න, එක්ට share ගෝසයටත් කරන්න, මැක්ස් follow දන්නේ කරන්න. ඔහොම නම් බෑ. UMP නම් මැක්ස් මචං අම්මෝ හික් ගෑවෙනවා ඒකට AC80 සුපිරියක් MP5 එකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙන්නේ ෆාමර්ස් ග්‍රෑන්ඩ් ප්‍රයිස් නෙමෙයි මැක්ස් කරලා තියෙන්නේ එවෝ එකක් විදියට ඕයි ඒක වින්ටර්ලෑන්ඩ් 6 ෂොටියක් තියෙනවා තව වින්ටර්ලෑන්ඩ් 6 ෂොටියක් තියෙනවා මචං account එකේ සෙනුවා සුපිරියක් ඕයි account එක සුපිරි account එක සුපිරි දෙන්න බෑනේ හරි අපි ඊළඟ ID එකට යමු මචං යුමි කට්ටියගේ ID දාන්න කට්ටියගේ ID දාන්න මචං අපි මේ වගේ වැඩ්ඩොන්ගේ ID තියනවද අපි මේ වගේ වැඩ්ඩන්ගේ ID තියෙනවා නම් දාන්න මචං ඒක නම් සුපිරිය එකක් ඈ ඒක සුපිරිය එකක් කොල්ලා ශ්‍රී ලංකන් ලොකේෂන් දාලාමයි ගහලා තියෙන්නේ කොල්ලා බොරු කරන්න ඕනේ නැහැ කොල්ලගේ ප්ලේ ඉනුත් තියෙනවා account එකත් සාධාරණ ප්ලේ කෙනෙක් ගහන්නේ level 69 hiccup ගේ account එකේ ඉන්නේ fire codes level 6 kill එක members ලා 44යි like 12616ක් දාලා කෝ බලන් ඉන්න set එක like වෙන්න ඕනේ ඊළඟ ID එක review කරන්නත් ඊළඟ custom එක ගහන්නත් ඔයාලා like වෙන්න ඕනේ share වෙන්න ඕනේ දැන් ආපු බලන් ඉන්න set එක ඔය like button එක press කරන්න මචං ඔය විතර පල්ලෙහා තියෙන්නේ guys ඔය like button එක පේන්නේ නැති ඔබන්න බැරි වෙච්ච කට්ටියට කියන්නේ ඔය පල්ලෙහා තියෙන like කියලා button එකක් මචං like කරන්න, BR වල comment elite hero කරන්න, එක තරු share 4යි කරන්න, follow කරන්න. CS වල master තරු ඔහොම නම් 80ක් ගහලා මචං බූයා පාස් 1යි 2යි බූයා පාස් 2යි 3යිද 3ක් දාලානේ 3ක් දාලා elite pass නම් 10ක් 12ක් විතර දාලා තියෙන්නේ site profile එක ගත්තොත් MP like කරන්න, site එකේ නම් comment මොකද MP40 නම් කරන්න, max share නේ කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. MP40 max නැද්ද මන්ද max උනහම පොඩ්ඩක් අර දිලිසෙන look එකක් එනවා නේද මං හිතන්නේ level 6ද කොහෙද නේ මතන MP40 level 6 නේද maxම නැද්ද මන්ද ඔයිට වඩා දිලිසෙනව නේද ගන්න එක ඔව් ඔයිට වඩා දිලිසෙනවා පොඩි effect එකක් යනවා මට මතකයි site profile එකේ ආයි weapon පැත්තට ගියොත් මචං ඒවෝ UMP තියෙනවා තව තියෙනවා විතර තියෙන විශේෂ ගන්න එක උනේ හේ ටික විතරයි මචං විශේෂ ගන්න දෙක තියෙන මේ ඒවෝ ගන්න දෙක විතරයි කට්ටිය මිෂා පාරක් තවම channel එක subscribe කරලා හරි ඊළඟ ID එක දාන්න මචං කට්ටියම ඊළඟ ID එක දාන්න පල්ලෙහා දකුණු පැත්තේ ඉනාමූණන් නම් තියෙනවා අයියේ කියලා දාලා තියෙනවා දිනදාස තලගුලි 22යි 41යි 22යි 96යි 45 හරි කට්ටියම join වෙන්න මචං DOC මම දැක්කේ නිකන් BOC වගේව BOC සදිති ඉල්ලෙද්ද DOC සදිති කිල්ලෙද්ද නැත්නම් හිතලත් දැම්මේ level 64 account එක මචං DOC guild එකේ ඉන්නේ මම හිතන්නේ මෙයයි තව player කෙනෙකු විතරයි ඉන්නේ members ලා දෙන්නයි ඉන්නේ මෙයයි මෙයාගේ bot account එක ඇතුලේ කොහෙද ඉන්නේ account එක ඇතුලේ guild එක ඇතුලේ like 7898යි BR වල diamond 2 clash card වල heroic 1 බූයා pass පැත්තයි අපි site profile එකේ පොඩ්ඩක් බලමු බූයා pass 4යි දාලා තියෙන්නේ elite pass නම් 10ක් 12ක් දාලා එවෝ UMP තියෙනවා පාවෙන emote තියෙනවා ඒ යෝ කවුද මේ ඒ යෝ කවුද membership එකක් දැම්මේ මචං account එකට කවුද membership එකක් දැම්මේ account එකට අර thank you so much donation එකට කවුද කොහෙද දැම්මේ කවුද මේ live කරන ගමන් මචං membership donate කරන එක ID එකට weekly එකක් දැම්මා ID එකට weekly එකක් දැම්ම එක කවුද thank you අපි යකුසා දැම්මේ කියලා මම දන්නවා යකුසා නේද දැම්මේ මම හිතන්නේ ඉතින් යකුසා තමයි දාන්න නැත්තේ ඔය යකුසා දැම්මේ ID account එකේ අයිතිකාරයා boys මම live කරන account එකේ අයිතිකාරයා ඔක දැම්මේ හරි මන් දන්නවා බං ඇරේ කනවනේ වැඩ යකුසා ඔබ කනවනේ වැඩ ඒකම බැච් සෙට් එක හරිනේ හිටික කිව්වා මචං ඔයාලා බය වෙන්න එපා කනවා බයි යකුසා ඇවිල්ලා වැඩ හරි අලුතෙන් ආපු AWM එකක් තියෙනවා ඩයග්‍රෑම් එක ගාව අලුතෙන් ආපු AWM එකක් තියෙනවා මචං account එකේ යකුසා එක්ක බෑ මේ වැඩේ කරන්න AWM එකයි UMP එකයි set එක තියෙනවා මචං ගැම්මක් හරි යාර ලොකු review එකක් දෙන්න විදියක් නැහැ account එකේ අර බරට නෑ මචං සමහරුන්ගේ ගන් පේන්නෙම නෑනේ සමහරු ප්ලේ කරන්න නැති නිසා ඒ කියන්නේ account එකේ සමහරුන්ගේ ගන් තියෙනවා හැබැයි ප්ලේ කරන්න නැති නිසා පෙන්වන්නේ නැහැ side එකේවත් හරි ඒක කාගේද මේක කාගේද SLWR වෙනම් level 53 account එකක් මචං like 1427යි SLWR gang එකේ ඉන්නේ level 3 guild එක +17යි මචං level 53 යාර heroic තරු දෙයක් එක්ක
ෆ්ලෑෂ් කාඩ් වල ඩයමන්ඩ් 4 ගහලා තියෙනවා මචං. ලයික් හරි කියලා දාලා තියෙනවා. කෝ කට්ටිය ලයික් කරන්නේ නැහැ? කෝ chat එකේ උන්ට ලයික් කරන්නේ නැද්ද? ඔය ලයික් කරන්නේ නැති ෂෙයා කරන්නේ නැති කොල්ලොන්ට ID review නැහැ. කෝ කවුද ලයික් කරේ කියලා කියනවනම් එයාට ID එක දෙන්න. බූයා පාස් දෙකක් ඇක්ටිවේට් වෙලා තියෙනවා. අතේ තියෙන ගන් එක මොකද්ද බා? එවෝ ගන් තියෙනවා මචං 1 2 3 4යි. 4යිනේ. එවෝ ගන් 4ක් තියෙනවා account එකේ. account එකේ එවෝ ගන් 4ක් තියෙනවා මචං side එකේම දාලා තියෙනවා prime level 4. මොකද්ද මේ අතේ තියෙන තනි ෂොටියටනේ? තනි ෂොටියටත් දැන් ගින්දර effect එකක් දීලා තියෙන්නේ. එතන පෙන්වන්නේ නැහැ. gross එකක් තියෙනවා. ඔය ගන් ටික තමයි මචං තියෙන්නේ account එකේ අපේ වෙනම් ගේ account එකේ. දියම්මන් ලයික් කරා කියලා දාලා තියෙනවා. එහෙම මගුලක් නෑ බොයිස්. හරිද? 535. හරි අපි විශාගේ account එකට යන්නේ level 81 RSL Wish Wranglers SL level 6 guild එක members ලා 53යි. PR වල elite master තරු 4ක් එක class card වල master තරු 84 ඒක එක max අතේ fist එකක් එක්ක නිකන් රවුක් FF වගේ ඉන්න කැත බලපන්. MP5 එකට grand price incubator එකක් තියෙන. incubator grand price එක. zombie samurai ද panther ද මොනවද මේකේ ගන්න එකේ මේ account මේ season එකේ ඒ කියන්නේ මේ elite pass season එකේ නම මම දන්නේ නැහැ. ඒක මට මතක නැහැ. ඔය set එකේ තියෙනවා මචං. මේ විෂා අර බූයා පාස් ටික දාපන්කො පොඩ්ඩක් පේන්න විශ්. account එකේ පොඩ්ඩක් අර බූයා පාස් ටික පේන්න දාහන්කො. like 40864යි මචං. like 40000. හරි. all season පැත්තට ගිහින් account එකේ weapon පැත්ත ගත්තොත් AK max MP40 නම් max නෑ. M60 grand price තියෙනවා XM8 එකත් එවෝ එකක්. තව P90 incubator එකක් තියෙනවා. මේක මං පෙන්නුවා M41 එවෝ gross එවෝ. තව කොළ ෂොටියට තියෙනවා දැන් දාන්නලු. ඉදහන් දැන් දාන්නලු. දැන් දාලා ඉතින් කරන්න බෑ ඉතින් උඹට. දැන් දාලා නම් කරයි උඹ. දාලා කරයි මට. ඩබල් වෙක්ටර් එකක් තියෙනවා. හරි ඕන් ඔය සෙට් එක තමයි තියෙන්නේ account එකේ. හරි. ඊළඟ ID එක දෙන්න කාගේද දැන් ඔය ID දෙන්නේ නැහැ කියන්නේ? කවුද දැන් ඔය කියන්නේ කට්ටියගේ ID review කරන්නේ නැහැ කියලා? මෙහෙමයි boys සමහරුන්ගේ ID පේන්නේ නැහැ මචං. සමහරු හිතන් ඉන්නේ කට්ටියගේ ID review කරන්නේ නැහැ කියලා. ඇත්තටම අපි බලද්දි ඇත්තටම මේක ගැන බැලුවොත් සෙවිල්ලෙන් ඔය සමහරුන්ගේ ID chat එකේ පේන්නේ නැහැ තමයි. හරිද? නැතුව කට්ටියව කපලා දාන සීන් එකක් නැහැ. ඔය සමහරුන්ගේ ID පේන්නේ නැහැ මචං. ඒකයි කියන්නේ කට්ටියට ID එක මැදට ඉංග්‍රීසි අකුරක් හරි දාන්න. නැත්තම් ඉමෝජියක් හරි දාන්න ID එක මැදට. නැත්නම් සමහරුන්ගේ ID පේන්නේ නැහැ හොඳේ. හරි. ඒත් එකම ඉන්ස්පෙක්ටර් ලකීගේ account එකට ඇවිල්ලා ඉන්නේ level 62 M41 එක නම් max මචං ඈ. ඒක නම් සැරටම තියෙන account එකේ. SL සඳරු බෝයි කියන guild එකේ ඉන්න. like 2487ක් තියෙනවා. යාරල elite මයි. Flash squad වල elite heroic තරු 26ක් ගහලා මචං. එහෙනම් මං යනවා වලට යන්න කියලා. බූයා පාස් 4ක් ඇක්ටිවේට් වෙලා තියෙනවා. මේක 6 නේද බං? max නෑ 6. කෙල්ලෝ කාලේ බොරුව බං කියලා. කෙල්ලෝ කොලේ බොරුව බං කියලා මු ඩිස්ක්‍රිප්ෂන් එකේ දාගෙන මොකක් හරි කාලා වගේ. හරි P90ක් තියෙනවා ඉවෝ එකකට මචං. මු හොඳ එකක් කාලා තියෙනවා වගේ. බයෝ වලටත් දාගින්නේ නැත්තම් ඔක P90ක් දාලා M41 ඒ සෙට් එක දාලා තියෙනවා account එකේ. හයි ෂොටියක් තියෙනවා. ওই ගන් ටික තමයි මචං account එකේ තියෙන්නේ. මේක තමයි විශේෂනේ. ඔල්ලගේ account එකේ තියෙන විශේෂිත වූ ගන් එක තමයි මේ බං M41 එක. ඔල්ලගේ M41 එක තමයි මචං මේක තමයි විශේෂ. අපේ රයිඩර්ගේ ID එකක් මිස් වුණා නේද අපිට උඩ. දැන් අපේ රයිඩර් කොල්ලගේ ID එකක් මිස් වෙලා ගියා. 45.09 ඔය ස්පෑම් කරන උන්ගේ නම් ID දෙන්නේ නැහැ මචං. ID වල රික්වෙස්ට් රිවිව්. හරි ඔන්න අපි රයිඩර්ගේ ගැම්මට ඇවිල්ලා තියෙනවා මචං. රයිඩර් කොල්ලගේ account එකට level 71. like 12049යි. පුටුවෙත් ඉඳගත්තා. Red Zone කියන guild එකේ ඉන්න මචං RZ Rider level 7 guild එක members ලා 55 ඉන්නවා. මේ හරි BR වල master තරු දෙයක් ගහලා class card වල elite තරු 104යි. Free Fire game එක ඇතුලේ bio එකේ දාගෙන Free Fire කියලා. Free Fire game එක ඇතුලේ Free Fire ගහන කොල්ල තමයි මේ මචං. ඌයා පාසුත් දාලා මචං එතන තියෙනවා මචං 6යි 7යි 8යි 9යි 10ක් තියෙනවා. 10ක් තියෙනවා. ඒත් එකම elite pass නම් එකයි දාලා තියෙන්නේ account එකේ. side profile එක ගත්තොත් side එකේ තියෙනවා. එවෝ ගන් 1 2 3. එවෝ ගන් 3ක් එක්ක grand price දෙකක් තියෙනවා. MP5 එකට දෙකේ ෂොටියටයි. Thompson එකත් වාසි. ඔය Thompson එක superior වදිනවා.
CS වල KD රේට් එක 2.23ක් තියෙනවා. හෙඩ්ෂොට් රේට් එක තියෙනවා 16.3. ෆුල් සීසන් ගත්තොත් account එකේ හයි ෂොටියක් දැක්කෙත් නෑ අපි කලින්. ඒවෝ ස්කාර් තිබිලා, ඒවෝ UMP තිබිලා, ගන් ටිකක් තිබිලා බා. ඔය ටික තමයි account එකේ තියෙන අපේ රයිඩර්ගේ. අම්මා රයිඩර්. අපේ යකුසා ID එකක් දාලා තියෙනවා. යකුසාගේ ID එක මොකක්ද කියලා බලමු. 92යි 72යි 82යි 69යි 4. ආගේද යකුසා මේක? HB යකුසා ගිල්ඩ් එක ගණන් නෑ මචං ලෙවල් 71. කාගේද යකුසා? ලයික් 17687යි. PR ගහලත් නෑ, ක්ලෑෂ් කාඩ් ගහලත් නෑ. ඕන් අඩෝ පරණ එලයට. දැන් කියහම් මේකේ පාස්වර්ඩ් මතක නෑ කියලා යකුසා. යකුසා පාස්වර්ඩ් මතක නෑ කියලා ලං කියන්න එපා. යකුසා hey baby really I need you කියලා දාලා. මොකෝ වෙන්නේ කොළු 80 මොකද වෙන්නේ? ඊයේ ලයිට් ටික ඇත්ත. අඩෝ බං මොනාද බං? යකුසා මක්කරි පාස්වර්ඩ් එක මතක් කරගන්නවකෝ. පාස්වර්ඩ් එක මතක් කරනවකෝයි. මේ කවුබෝයි ලයිට් යකා ලයිට් DJ අයියෝ මෙව මොකුත් පෙන්වන්නේ නැහැ ප්ලේ කරන්නේ නැහැ නේ account එකේ හින්දා පෙන්වන්නේ. මේ HB එකේද බං හිටියේ HB එකෙත් ඉඳලා මේක. House Blood හරි මොකක් හරි සීන් නේද ඔය HB කියන්නේ මට මොකක් හරි මීටර වෙන HB කියන ගිල්ඩ් එක. ඊළයට ටික පෙන්වන්න දැම්ම ආයේ කියලා දාලා තියෙනවා. ඊළයට ටික බලන්න ආයි දැම්ම කියලා දාලා තියෙනවා. 50යි 14යි 6යි 535. අපේ විශාගේ account එකේ මචං මේ අර ඊළයට ටික දැන් නම් පේන්න දාලා guys මෙන්න තියෙනවා ඊළයට set එක. මේ බලහන් කාටුන් ඊළයට එක ඉඳන් ගහගෙන ඇවිල්ලාද මන්ද? ඒ කාටුන් ඊළයට එක නේද? ඔව්. කාටුන් ඊළයට එක ඉඳන් ප්ලේ කරගෙන ඇවිල්ලා මචං මේ account එකේ මෙතන ඉඳන් තමයි පටන් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ මං ඕක ගැන දන්නේ නැහැ හරියට. මේ බැජ් එක මන් දන්නේ නැහැ මචං. මේ එලයිට් එකේ කිට් එක මට එහෙම මීටර් නැහැ. ලොකුවට මීටර් එකක් වෙන්නේ. මෙන්න මෙතන ඉඳන් මචං අපේ විශාගේ account එකේ එලයිට් පාස් ටික වැදිලා තියෙනවා. අපරාධය අර කාටුන් එලයිට් එකේ ඉඳන් දැම්මනම් හරි. මේක නම් චිකන් එලයිට් එකනේ. මේ ජිය බැච් එකේ තියෙන්නේ මම හිතන්නේ චිකන් එලයිට් එක මේක. මේක චිකන් එක. මේක සීසන් 7. මේක 7 කාටුන් එලයිට් එක 6. මේක ඇවිල්ලා 8. 8 වෙනි එලයිට් එකේ ඉඳන් දාලා තියෙන්නේ. 8 වෙනි එලයිට් එකේ ඉඳන් දාලා තියෙන account එකේ. ඒක තමයි ප්‍රොෆයිල් එකේ උඹ දන්නේ නැහැ කිව්වේ. මේ තියෙන්නේ. මේක තමයි මචං 8 වෙනි එලයිට් එක. ඒක තමයි 8 වෙනි එලයිට් පාස් එක. ඔය චිකන් එකක් දාගත්තා නම් උඹට වාසියක් ඇයි account එක. චිකන් එලයිට් එක. හරි ඊළඟ ID එකක් දෙමු මචං. මේ කස්ටම් ගහන්න ඕනේ යාළුවේ. House of Blood එක තමයි නේ HB කියන එක තමයි. මේ කස්ටම් ගහන්නත් තියෙනවා. 14යි 97යි 79යි 84යි සමහරුන්ගේ නම් ID පේන්නේ නැහැ. සමහරුන්ගේ නම් ID පේන්නේත් නැහැ බෑ. අපි BL ගිමාගේ account එකේ ඉන්නේ level 79 BL ගිමා bloodline like 48483යි level 79 S card. හරි. PR වල elite master තරු 3ක් ගහලා තිනවා මචං. බූයා පාස්. ඒකයි තුනේ 5යි. ෆස්ට් සීසන් එක දාලා තියෙන මචං අතන අර බැච් සීන් එක මේ මොකක්ද ඒකේ නම ඔය ඕක ඇවිල්ලා මචං අර සමුරායි සීන් එකක් ආවේ ඒ කාලේ. ඒ කාලේ සමුරායි සීන් එකක් ආවේ. ඔය කළු පාට කොණ්ඩයක් එහෙම තිබ්බා. අන්න ඒ එලයිට් එකෙන් දැන් දාලා තියෙන්නේ. කියන්නේ පයිරට් එකත් මිස් කරලා යකා එලයිට් එකත් මිස් කරලා. අනිත් සෙට් එක දැන් තියෙනවා මචං ඒ account එකේ. සයිට් ප්‍රොෆයිල් එකේ MP40 Max. එවෝ එක එකක් තියෙනවා. තව P5 එකත් එවෝ එකක්ද මන් දන්නේ. ඔව් ඒවෝ එක තමයි. ඉන්කියුබේටර් XM8 එකක් තියෙනවා. ස්කාර් එකක් තියෙනවා මචං එවෝ එක. ඉම්කි බබා නම්කි බබා 5:23 කියලා දාලා. එහෙනම් වෙන සීන් නෑ. එහෙනම් වෙන සීන් නෑ අම්මයි. හරිද AC80 ඒ ටික තියෙනවා මේ ගන්න එක තියෙනවා. කාර් තියෙනවා. ඇති දැන්. ඇති දැන්. යමන් කස්ටම් එකක් ගන්න. මට දෙන්නේ කියලා දාලා දෙනවා. කොහොමචං ID එක අද අපිට හෙල්ලෙන්න වෙන්නේ. අද කස්ටම් වලින් අපිට හෙල්ලෙන්න වෙන්න තියලා ඉන්නක් තියෙන. සෙට් එක. හරි. I'm not LTT ද? මොකද්ද මේ I'm not LTT ද? level 61 උන්ට like 4404යි.
level 60 exec වද්ද බම් මේ executism fam නෑ executis fam එහෙම නේද කියන්න ඕනේ executis fam කියලා තියන්නේ මොකක්ද ඒකේ තේරුම කියහන්කෝ ප්‍රොනවුන්ස් කරන්න ගියාම දද්දි කියලා වෙලා යනවා BR වල elite hero එක තර තුනයි මචං class card වල platinum දාලා තියෙනවා BR 106 easy කියලා දාලා මෙහෙමයි ඔයා bio එකේ 106 easy කියලා ගැහුවට ඔයාට custom එකේ දෙන්නේ නැහැ මචං හදලා හරිද all season දාමු season පාරක් දාලා බලමු normal gun skin එකක් තියෙන හරි යා custom වල පොඩ්ඩකින් membership එක claim කරලමු gem නම් nothing නේද දැන් නම් gem ටික nothing ඊළඟ බූයා පාස් එක මොකක් වෙයිද ඊළඟ බූයා පාස් එක හොඳයිද ලස්සනයිද ඊළඟ බූයා පාස් එක ලස්සනයිද යාළුවනි It's time for us. හරි ඊළඟ BR එකට යා BR එකක්ද ගහන්නේ CS එකද BR එකට යන්නේ AWM එකක් ගමු AWM duo එකක් ගමු ඔන්න AWM BR duo එකක් යන්නේ හදනවා කට්ටිය AWM එකක් හදලා තියෙනවා 500යි unlimited demo character කට්ටිය මෙන් හරිනේ 286යි 684යි 6 මචං AWM එකක් දැන් ඉල්ල හිටියේ දැන් ආයි ඩෙසර්ට් හදන්න වෙන්නේ නැහැ බොයිස් අපිට දැන් ඩෙසර්ට් හදන්න බෑ ගරීන එකෙන් මචං ඩෙසර්ට් ඊගල් බෑන්ඩ් වෙලා දැන් තියෙන්නේ දැන් මචං BR වල ඩෙසර්ට් හදන්න බෑ BR වල ඩෙසර්ට් ඊගල් හදන්න බෑ ගයිස් ඒක ගරීන එකට කියන්න පොඩ්ඩක් එරර් එක ෆික්ස් කරන්න කියලා එරර් එක ෆික්ස් කරන්න කියලා කියන්න දැන් BR කස්ටම් වල පිස්ටල් හදන්න බෑ ඒකේ පිස්ටල් මැච් නෙමෙයි වැටෙන්නේ පිස්ටල් මැච් නෙමෙයි මචං වැටෙන්නේ කට්ටියෙන් පාස්වර්ඩ් WM එක යන්නේ only AWM කට්ටිය මෙන්න කට්ටිය මෙන්න ගන්න එන්න AWM එක කියන්නේ මෙමු එක ඩවුන්ලෝඩ් කරන ගමන් ඉන්නේ මෙමු එක ගහලා බලන්න මෙමු එක හරියන්න ඕනේ සමහර විට මෙමු එක හරියන්නේ නැති වෙන්නම් බෑ මචං ඔය බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න එහෙම අදහසක් නැහැ කට්ටියට ලයික් කරන්න එහෙම අදහසක් නැහැ ලයිව් එකේ කට්ටියට chat එක මොකද කරන්නේ අඩෝ කොල්ලෝ ටික සපෝට් එකක් ඕනේ මචං ඉතින් ලයික් කරලා ෂෙයා කරලා channel එක සබස්ක්‍රයිබ් පාරක් දාමු යුමි ගියාද ලයිව් එකෙන් යුමියා ගියාද වයිස් පාරක් ගහන්න යාළුවේ සබස්ක්‍රයිබ් AWM මොන්ලියක් කියන්නේ AWM මොන්ලියක් කියන්නේ winter is coming scene එකකුත් තියෙනවා නේද නත්තල් හැමෝටම සුබ නත්තල් තාම ලයිව් එක පැය 3ක්වත් ගිහින් නැහැ ලොල් chat එක කට්ටිය ලයික් කරන්න මචං ඒගොල්ලෝ ටික ලයික් කරන්න වයිස් පාරක් මොකද්ද මේ කස්ටම් එකේ ස්නයිපරයක් ඊයෝ මං chat එකෙත් දානවා හදද්දිත් කියනවා මේ මෙතන chat එකේ මං දානවා කස්ටම් chat එකේ ඔයාලා පොඩ්ඩක් ඔය ඇලර්ට් එකේ ඉන්න ගමන් බලන්න මචං ඔය සයිට් එකේ මොකද්ද ගහන කස්ටම් එක කියලා ඔය කහනවට දාන්නේ වනේ මේ චෙන් එකේ යකෝ චෙන් එක වදිනවා සුපිරියටම කට්ටින් දකුණේ දයා ඉන්නයි දන්නේ මේ V-batch players-ලා එහෙම ඉන්නවද දැන් අපේ ලිස්ට් වල අපේ ලිස්ට් වලත් දැන් V-batch players-ලා එහෙම ඉන්නවද අපිට V-batch නැති වුණාට අපේ V-batch players-ලා ඉන්නවද ඒක ගැන සතුටුයි ලිස්ට් එකක V-batch play කෙනෙක් දාන් ඉද්දි කොහොමද ගැම්ම නේද බොයිස් කට්ටි ෂෙයා කරමු කට්ටි ෂෙයා පාරක් දාමු ලයිව් එකේ ඉන්න කට්ටිය ෂෙයා පාරක් දාමු
මූ එක ඩවුන්ලෝඩ් කරන ගමන් ඉන්නේ හරි බං ඩවුන්ලෝඩ් කරා. හරි බං ඩවුන්ලෝඩ් කරා. එකේ දෙක යුකිය දාලා තියෙනවා මචං එකේ දෙක පොඩ්ඩක් බලන්න කියලා. ඇයි මොකෝ කේස් එක මචං? කේස් එක එම් කිල් ගහන අම්මලාලි මරාගෙන මැරියන් කියලා තමයි. ඇයි ඇක්ට්‍රස් කි මොනවද බලන්න කියන්නේ? එකේ දෙකේ ඇයි මොකද්ද කේස් එක මචං? ඇක්ට්‍රස් කි මොකෝ කේස් එක? ඇපල් කොල්ලා. අපේ ඇපල් කොල්ලා කියන්නේ ඇපල් සමන්ටද නෑ නේද? ඇපල් කොල්ලා කියලා ඉන්නේ ඇපල් සමන්ට නේද? සෝරි බන් 14 එක. 14 එකට පැහැලාද? එයාව බලන්නෙම නැතුව කික් කළා දාමු. එයාව බලන්නෙම නැතුව කික් කළා දාමු මචං. thank you පෙන්නුවට. Situ FF Situ Sensi Sto I am skin tool use no panel. skin tool use කරන්නේ no panel ලු. හරිද? හැබැයි Sensi Sto කියලාත් ගහලා මේ සිතුවා. කොහොම යවනවා මචං තරහ වෙන්න එපා. නෑ බං Apple CM කියලා දෙනවා මචං ID දාහල්ලා. ID review දැන් මෙච්චරලා දුන්න කට්ටියට රික්වෙස්ට් දානවා සිතුවා. සිතුවා ගම්මුකෝ කෝකටත් ගම්මුකෝ සිතුවාව. මචං Apple කොල්ලා ඔයාගේ ID එක පේන්නේ නැහැ බ්‍රදර්. ඔයාගේ ID එක පේන්නේ නැහැ මචං. තරහ නැතුව ID එකක් දාන්න සිතු. ඔය පැනල් නෙමෙයි නේද? ආවා යහුයි කියලා දාන්න. හරි වරෙන් මං accept කරා වරෙන්. accept කරා සිතුවා වරෙන් මෙහෙම. සිතු වරෙන්. දැන් ID එක පේනවා. කට්ටිය තක හිමීට ජොයින් වෙන්න. ඔයාතර මේ පැනල් සෙන්සි ස්ටෝ කී ගහගෙන නිකන්. මම ඒකයි උඹව කික් කරේ ලෙවල් උත් අඩුයි PC ත් ලොගින් වෙලා. ඒකයි මම උඹව කික් කරේ. අම්බෝ. යෝ. ආගෙද මේ? සිරි වෙනවනේ ඉතින්. හරි ඔන්න අපි Apple CM ඒ කියන්නේ crime mafia එකේ Apple ගේ account එකට අපි ඇවිල්ලා ඉන්නේ. සිරිනවා. ලෙවල් 84 account එක මචං Apple CM. මේ මම නිකන් අහන්නේ crime mafia එකට මේ අපි එහෙම ගන්න නැද්ද? දැන් crime mafia එකට අපි එහෙම ගන්න නැද්ද? මාව අපිව නෙමෙයි මාව ලෙවල් 84 මචං Apple CM ඒ කියන්නේ crime mafia level 6 ගිල්ඩ් එක මෙම්බර්ස්ලා 51ක් ඉන්නවා මචං like 73626යි BRL මචං grand master region place එකේ ඉන්නවා region place එක sorry level නෙමෙයි region place එක 86 මචං region place එක ඕක අයියාගේ කියලා දාලා සිරාවට region place එක 86 class squad වල heroic තරු 10ක් ගහලා තමයි මට නිකන් පැටලිලා යනවා මගේ ට්‍රැක පයින්නවා චිකන් එක තියෙනවා රොයල් මාස් තියෙනවා හිප් හොප් කැප් එක තියෙනවා අනිවාර්යෙන් ඉතින් එලයිට් එක තියෙනවනේ සයිඩ් ප්‍රොෆයිල් එකේ ඉමෝට් සෙට් එකක්ම දාලා මචං මම හිතන්නේ එවෝ ගන් සෙට් එකේනේ මම හිතන්නේ ඔක්කොම එවෝ ගන් ටික තියෙනවා ඔක්කොගෙම මැක්ස් ඉමෝට් සෙට් එක මෙතන සයිඩ් ප්‍රොෆයිල් එකේ තියෙනවා account එකේ සහ ඩිෆෙන්ඩ් පැත්තට ගිහින් අපි ඕල් සීසන් ගත්තොත් අම්මෝ ඒ ඔක්කොගෙම නිව්සීලන්ඩ් 1111 MP40 max XM8 එක max ඔක අයියාගේ මේක මගේ කියලා දාලා දෙනවා හරි ලකිති මේ සිරාවටම ක්‍රයිම් මාෆියා එකට කාර්ය හරි ගන්නවද කට්ටියව ක්‍රයිම් මාෆියා ගන්නවද මං account එකේ අයිතිකාරයෙන් පොඩ්ඩක් අහලා බලන්නම් ක්‍රයිම් මාෆියා එකට මාව ගන්නවද PS දඟයා මෙයා අයියා එයාගේ වුණාට මචං PS දඟයා gang of double set level 58 DS දඟයා like 3388 අයියාගේ account එක වුණාට මල්ලිගේ account එක අහලා බලන්න VRL elite heroic තරු 4ක් ගහලා මචං class card elite heroic තරු 38ක් ගහලා මචං හරි custom එක හරිනේ හරි මං start කරනවා site profile එක මේ ටික බලාගෙන යන්න මේ හදිස්සි මචං හරි මම start කරනවා හදාගෙන ඉන්නත් බෑ custom එක lock වෙනවා බා එක එක පොඩ්ඩක් බලනවාකෝ IT KD එක කියලා දාලා අප්පරිසරි එක එක කවුද හිටියේ මචං කට්ටිය ෂෙයා කරමු අයියාගේ account එක ඒ වගේ වුණාට මල්ලියට ඒ වගේ account එකක් නෑ වගේනේ set නෑ එහෙනම් වැඩක් නෑ අහලා බලන්නම් පොඩ්ඩක් අහලා බලන්න crime mafia එහෙම ගන්න නැද්ද කියලා කාව crime mafia එකට එහෙම අපිව ගන්න නැද්ද කියලා අහන්න මම අහන්නේ මම
යකුසගෙන් අහලා බලමු යකුස ඔන්ලයින් ඉන්නලාක බලලා වෝටෙක්ස් එකෙන් යමු. වෝටෙක්ස් එකේ නෑ කවුරුත්. අහලා බලන්න. කට්ටිය ලයික් කරන්න යාළුවේ. අරත් chat ඒගොල්ලෝ ටික guys සප් එකක් ඕනේ මචං දැනුයි live එක පැය 3ක්. සපෝට් එකක් ඕනේ ඉතින්. ඒක ඕනේ. ලයික් කරන්න. උදේ live එකට සපෝට් එකක් ඕනේ. ඒ live එකට නම් සපෝට් එකක්. අවස live එකට නම් කුට් එක කොහොම හරි මොකක් හරි කරගමු කි. ඒ live එක share කරන්න. ඒ live එක share කරන්න. අපි දාමු කට්ටියම ෂෙයා කරන්න ආගමු අයියේ BRKD එකයි CSKD එකයි දාන්නකෝ අප්පට සවි එම KD නෑ මං ගාව කමන්න ඉතින් එහෙනම් BRCSKD නම් අහන්න එපා මගෙන් කට්ටි ෂෙයා පාරක් දාන්න එහෙනම් ඕනේ කාරි නෑ එහෙනම් පීන්න එකේ වින්නම් එහෙනම් එන ගිල්ඩ යන්න ඊට පස්සේ කට්ටි ෂෙයා පාරක් දාමු लाइक कल शेयर करूँ मु कट्टे लाइक कल शेयर करूँ मैं सपोर्ट दे कट्टे के हद्दे मन हरी नहीं में के हद्दे मन शेयर करें कट्टी शेयर करें ගිල්ඩෝ ගහනවද නෑ එහෙනම් ඕනේ මේ මං ඉන්නේ ආතල් එකට එහෙනම් කිව්වේ ආතල් එකට කිව්වේ කියලා හිතන්නකෝ නෑ එම සීන් තියෙනව නේ ඇත්තට ගිල්ඩ් වල නෑ හරි කොල්ලෝ හරි ඔයාගේ අයියට කියන්න මම මුකුත් ඇහුවේ නෑ කියලා ඔයා ගහන්නේ නෑ බම්මන් මං ලයිව් දාන්න විතරයි ගේම් එකට එන්නේ මන් ලයිව් දාන්නයි නෝමල් එකේ ප්ලේ කරන්නයි විතරයි ගේම් එකට එන්නේ. අර සීරියස්ලි ගහන සීන් එකේ මම නෑ. ඒ කියන්නේ ගේම් එක සීරියස්ලි ගහන කේස් එකේ මම නෑ මචං. ඒ මන් නිකමට අහලා බැලුවේ. අට්ටිෂා කරමු. අට්ටිෂා. chat එක සපෝට් එකක් දෙමු. ओके ටිවිඩ් එක ෂෙයා කරන්න යාළුවේ මේ ෂෙයා පාරක් දාමුද ළඟින් සෙට් එක ෂෙයා පාරක් දාන්න ලයිව් එකේ ෂෙයා පාරක් දාමු ලෝඩ් දුනා alert box නෙමෙයිනේ gadget මට පොඩි ටයිම් එකක් දෙන්න categories ෂෙයා කරන්න ඉතින් ෂෙයා කරන්න මයිෂා කරලා කට්ටිම දකින්න පොඩ්ඩක්
එන් ගියාද නෑනේ. කෝල් තාමේ තියෙන්නේ. මට පොඩි ටයිම් එකක් දෙන්න guys මට. පින් එක දාන්න ඕනේ මචං. හරි මේට් හරි මේට්. පට්ටිම ෂෙයා කරන්න. ව්‍යාපාරයක් දාන්න. හරියදී. හරි මං ගේම් එකට එනවා. වැඩ ගිහිටි. ඒ චූටිත් නෑ. මේ හරි මොනවද මිස්සුනේ? අයියා account එක මුලින් ඉඳන් හැදුවේ. මත් මුලින් account එක අයියා 2013 ටොප් කරා මං ගහන්න prime 7 තව අඩුයි. 10456 දෝනේ. අදවර රික්වෙස්ට් එකක් දාන්නු කියලා දාලා තියෙන තරුස්කාරයා. ඒ ටී ලොන්ච් එකෙන් ගහමුද Minecraft කියලා දාලා තියෙනවා. ඔයා ගහන්න. ඔයා ගහන්න. ඔයා ගහන්නු. කේස් යන්නේ ඔයා ප්ලේ කරා. ඔයා ගහන්න ප්ලේ කේස් යන්නේ. ඔයා ගහගෙන යන්න කේස් යන්නේ. අහව මෙතන. කනවා යකෝ. කනවා යකෝ. සෙන්ස් එක හරියන්නේ නැහැ මචං. ආගමුඩි. යන්නේ නැහැ. ආගමු ඉම්පැක්ට්. ඉම්පැක්ට් දාගමු. මේක ඉම්පැක්ට් ෆොන්ට් එක නැද්ද බං? ලොල්. ඉම්පැක්ට්. සර්ච් කරමු බලන්න. ඉම්පැක්ට්. ඉමා. යා. ඉම්පැක්ට් ෆොන්ට් එක නෑ කියහම. බෝල්ට්. Roboto. Enter. Antonio කියලා ෆොන්ට් එක තියෙනවා. Erimo. ආමිතින් කවුද මේකේ Minecraft ගහන්නේ? කවුද මේකේ Minecraft ගහන ඩයල් එක? කවුරු හරි මේකේ Minecraft ගහනවද? කවුරු හරි ඉන්නද Minecraft ගහන? පැනල් බම් මුන් දෙන්න කියලා දාලා තියෙනවා. මුන් දෙන්න පැනල්. ඉතින් යුකියත් කිල් දෙයක් දාලා මයිෂා යුකියත් කිල් දෙයක් දාලා දැන් ඒතකොට මේ iOS එකේ සෙට් එකක් ඉන්න එහෙනම් මුනුත් පැනල්. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න. එහෙනම් රිපෝට් ගහපල්ලා රිපෝට් ගහපල්ලා. ඒ රිපෝට් පාරක් ගහගෙන යන්න. හැඳි ගෑවෙන්න කියලා රිපෝට් පාරක් ගහමු යාළුවෝ. ගෑවෙන්න කියලා කට්ටියම පාරක් ගහගෙන යමු. ඒක හරියන්නේ. ඒක නම් හරි නෑ මොනම. බබා. කවුරු හරි හායි කියලා දැම්මද බා? ගේමින් නාවිය හායි මයිෂා. වෙල්කම් ටු ස්ට්‍රීම්. ගිෆ්ට් ඉවරයිනේ මහත්තයා. ගිෆ්ට් ඉවරයිනේ මහත්තයා. දිනවා යකෝ ගිෆ්ට් දිනවා යඩෝ සාක්කුවේ දිනවඩෝ ඇස්තිලා ඉදහන්නඩෝ අන්න ලෑස්ති ඉන්නඩෝ පයියා ගිෆ්ට් ඉන්න කලින් මොනවාද බම් මේ යන ෆොන්ට් බම් මේ යන ෆොන්ට් කෑලි ඇතයි නේ බං එත් නෑ නේ බං
ඔය බලයින් සෙට් එක ලයික් කරමු. බලයින් සෙට් එක ලයික් කරමු. ඇත ෆොන්ට් ටිකක් තියෙන. ඇත ෆොන්ට් සෙට් එක. අයියේ කියන්න මල්ලි. මල්ලි. අල ලුණු ළඟදී කෑවද? දුමිදු මොකද වෙන්නේ? අල ලුණු ළඟදී කෑවද? මොකද වෙන්නේ අයියේ? මොකද වෙන්නේ අයියේ? කියන්න මල්ලි. බිරියානි. බිරියානි කියලා ෆොන්ට් එකකට වැටෙනවා. බලමු. ඉතින් දුමිදු මොකද කරන්නේ දුමිදුවා? කොල්ලා. කාර් එක රිෆ්‍රෙෂ් වෙන්නේ නැද්ද? කොල්ලෙකු. ෂෙයා පාරක් දාන්න ආවේ තියෙන සුපිරියට. කට්ටි සප්පයක් දෙමු. ලයිව් එකකින්. පාරක් දාන්න කට්ටිය. මට තියෙන ප්‍රශ්නේ මේ ගෝල් එක කොහොමද? බලන්න. වන්නෝස් වන් එකක් පොඩ්ඩක් බලන්නකෝ. වන්නේ ඒ එකාගේ පොඩ්ඩක් KD රේට් එක බලන්න. ඔය ඒ එකාගේ මේ රේට් නම් බලන්න. අපි ලොබි එකක් බලමු. spin wheel box මේ තියෙන්නේ මං ඇඩ් කරේ කලින් වෙන එකන්නේ. මං කලින් ඇඩ් කරේ වෙන එකන්නේ යාළුවේ. කලින් මොන තබ්බද්දේ දාලා තියෙන්නේ. ඕහෝ ෂෙයා කරන්න chat එක ඔළුවේ ෂෙයා කරන්න. දානවද මන් දන්නේ මට ට්‍රැක් පට්ටි ෂෙයා කරන්න. බලන් ඉන්න සෙට් එක ෂෙයා පාරක් දාන්න. පොඩ්ඩ ඉන්න. එකක් නේ දාලා තියෙන්නේ මම. වැරදි ගන්න මම දාලා තියෙන්නේ. ලොල්ලෝයි. බලන්න. හරියන්න ඕනේ. දුමිදු මොකද බං වෙලා තියෙන්නේ? දුමිදුවා මොකද වෙලා තියෙන්නේ? යුකී නෙවෙයි කිල් 5ක් දාලා මචං iOS issue දාලා තියෙන්නේ. ටිකුත් දාලා ඊයස්සේ. හරි ගියාද? දැන් හරි ගියා දාන්නේ තාම නෑ. දැන් හරි දැන්. එව් දීලා නෑනේ. කට්ටිම ෂෙයා කරමුකෝ. එක්ස්ප්‍රස් ලගේ සෙට් එකනේ දින්නේ. මවුන්ට් එක. හයි. පොඩ්ඩක් ඉන්න ගයිස් මේක හදා ගන්නකම් පොඩ්ඩක් ඉන්න මචං. දැන් හරි ඔයි. කියන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න මේක හදා ගන්නකම්ම. හරි. බලමු.
thickness එක. හරි නේද? ID වලට weekly දාන්න. තව මොනවද ඕනේ? තව මොනවද ඕනේ මචං? යෝ. තව මොනවද ඕනේ? යෝ. තව මොනවද ඕනේ මචං? තව මොනවද ඕනේ brother? තව මොනවද ඕනේ මචං? තව කට්ටියට තව මොනවද ඕනේ? මා පුතාලට තව මොනවද ඕනේ? ඔ මේකේ group option එක. group select. right. ඒකත් හරි ගියා. ඒකත් හදාගත්තා. හරිනේ. මේකත් හරි. ඔගේ KD එක 23ක් තියෙනවා කියලා දාලා තියෙනවා. 23? ඒ කියන්නේ BR වල AWM විතරක් KD rate 23ක් තියෙනවා කියලා දාලා කියන්නේ දැන්. අල්ලගෙන ගහමු මචං එහෙනම් අපි. අල්ලගෙන එහෙනම් ගහමු. හරිනේ වැඩි. ඔව් ID දෙන්න කට්ටියගේ. කට්ටියගේ ID දෙන්න මචං. කට්ටිය ID දෙන්න බලන්න කෝ දෙන්න. කට්ටිය ID දෙන්න. බලන් ඉන්න සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික්. කට්ටිය ලයික් කරලා ෂෙයා කරලා තමයි. ඒ ස්ක්වෑඩ් එකම ගහමු කියලා දාලා තියෙනවා. දැන් ලයිව් එකේ ටයිම් කීයද කියලා ඔක්කොම ගනින්. නෑ 20යි. මෙහි වෙලාව කීයද? කොයිස් ලංකාවට වෙලාව කීයද? කොයිස් ඔයාලට වෙලාව කීයද? මට පොඩ්ඩක් කියන්න ලංකාවේ ඉන්න කට්ටියට ඔයාලට වෙලාව කීයද? මේ හතරක් නම් සිටිනවා. ඔයාලගේ හතරක් හිටියට බෑනේ. අනිත් කට්ටියගේ හතර ඉන්නවද? 2:12යිද ඔයාලට? ලංකාවේ වෙලාව 2:12යිද මචං? ඒක තමයි. 2:12යි නේ. ඔය පිටරට දෙන්නේ ඌ මචං. අපෙත් මෙහෙට 2:12යි වෙලාව. අපෙත් මෙහෙට වෙලාව 2:12යි බා. කට්ටි ෂෙයා පාරක් දාමු. මම මේ ඉන්න පැත්තට 2:12යි වොයිස් වෙලාව. එකම ටයිම් එක නේද බයි යන්නේ. ඔයාලා ලංකාවේද? එහෙ අපිව තම්බනවාක් කියලා දාලා. ඔබත් කාලාද? නෑ බං තාම කාලා නෑ. ඒක තමයි මාත් ඇහුවේ. පහු බං කොල්ලෝ ටික. අපිට 4:32 කියලා. අම්මෝ. What's your country? I'm from UK, bro. I'm from UK. So my time has come, boys. My time has. කස්ටම් එකක් ගාම. හරි මේ ටික හදලා තියෙන්නේ. මේ ඔයාලට මගේ කැම් එක උඩ පේනවද නිකන් රතු ලයින් නැහැ. මේ කැම් එකේ උඩ පේනවද රතු ලයින් නැක්? ඔයාලට කැම් එක උඩින් පේනවද රතු පාට ලයින් එකක් පේනවද බලන්න පොඩ්ඩක් guys කට්ටියම. කට්ටියගේ මගේ කැම් එක උඩින් මේ රතු පාට ලයින් එකක් පේනවද බලන්න. පේනවනේ. අපිට 10යි වෙලාව. S line එකක් පේනවා. ඒක තමයි රතු පාට S line එකක් පේනවනේ. ඕක තමයි මචං 10k වල ගෝල් එක. ඕක මම 10k වල ගෝල් එකක් ගහලා තියෙන්නේ. ඕක 10k වලට ඕක පිරෙනවා මචං. ඒ කියන්නේ 10k ගහද්දී ඕක පිරෙනවා. කට්ටිය සකරබයිස් පාරක් ගහගෙන යන් ඒක නිසා කට්ටියම ෂෙයා පාරක් ගහගෙන යන්. guys support එකක් ඕනේ. ඔය ගෝල් එක පිරුණ ගමන් තමයි අපිට 10k වදින්නේ. කට්ටිය 10k වලට ලං වෙලා තියෙන. මේ නෑ බීත්තක් තියෙන්නේ හරිද guys? ඔය වගේ චූටි ඇඹීත්තක් තියෙන්නේ. කට්ටියම subscribe පාර ගැහුවොත් මචං ඔතන 10k goal එක complete වෙනවා. guys කට්ටිය share පාරක් දාමුද? channel එක sacrifice පාරක් දාගෙන යන 10000 මචං. හරිනේ? ඒක තමයි ওই goal එක.
ඔතන තියෙන ඩොනේෂන් ගෝල් එක නෙමෙයි. ඔතන දැන් ඩොනේෂන් ගෝල් එක නෙමෙයි තියෙන්නේ. සබ්ස්ක්‍රයිබර්ස් ගෝල් එක. සපෝට් එකක් දෙමු මචං. තාම ලයික් කරලා නැති, ෂෙයා කරලා නැති කොල්ලෝ ටික ෂෙයා පාරක් දාමු. හරි. අපි එතකන් යන් ඊළඟ කස්ටම් එක පැත්තට. මෙහෙම කරමු. කස්ටම් එකට යන්න කලින් මට පොඩ්ඩක් කට්ටිය chat එකක් දාන්නකෝ එහෙනම් මොකද්ද ගහන කස්ටම් එක කියලා. මම හිතනවා ලෝන් වුල්ෆ් එකට යනවා. ඔන්න දැන් තමයි මම ප්ලේ කරන්න ගන්න පළවෙනි කස්ටම් එක හෙවත් නැහැ. ඔන්න දැන් තමයි මම ගේම් එකට ප්ලේ කරන්න ගියේ ඈ. දැනුයි ගේම් එකට ප්ලේ කරන්න ආවේ. එතකන් මෙච්චරලා තිබ්බේ ලයිව් එකේ කස්ටම් විතරයි. දැන් මට කියන්න ඔය ඉන්න කට්ටිය මොකද්ද ගහන්න ඕන කස්ටම් එක. මම නැත්තම් පෝල් එකක් දාන්නද? මම පොල්ලක් දාන්නද කට්ටියට? මම මේ පොල්ලක් දාන්නම් කට්ටියට. next custom. හරි පොඩ්ඩක් ඉන්නකෝ මම ඔයාලට මේකට පොල්ලක් දාන්න. next custom. AWM squad. AWM squad. yes B6 අරු ගහයිද දන්නේ මේක හදන ටික. අරු ගහනවා මට. yars solo. අම්බු අරු ගැහුවේ නෑ අරු ගහලා නෑ අරු ගහලා නෑ. උඩවුන් මචං උත්තරයි. කට්ටිය වෝට් කරන්න. කට්ටිය වෝට් කරන්න ඕකට. තාම එක්කෙනයි වෝට් කරලා තියෙන්නේ ලයිව් එකේ ඉන්න කට්ටියකින් එක්කෙනයි තාම වෝට් කරලා තියෙන්නේ. කස්ටම් එපාද දැන් කට්ටියට? කේස් යන්නේ නැහැ එහෙනම් ඈ. කේස් යන්නේ නැහැ මචං. thank you brother අපිට දෙන සපෝට් එකට මචං 10k යන්න. you know this bedilla ba aru අම්මට සිරියනවා ඩබල් ගහන්න එපා එරොක්ස් ඔය කට්ටියම වෝට් කරන්න ඉතින් වැඩිපුරම කියන්නේ CS6 C6 එකක් ගහමු කියලා මොකද කට්ටියත් අඩු එකේ අපිට ඒක තමයි කරන්න වෙන්නේ ඉක්මනට කියන්න නැත්තම් මං මෙහෙමම ගිහිල්ලා හවස එන්නම් වැඩේ ඉවරයි නැත්තම් මං මෙහෙමම ගිහිල්ලා හවස එන්නම් මචං ඔයාලා එකක් කියන්න මං මෙහෙම දැන් ගිහින් හවස එන්නද නැත්තම් මෙහෙම එකක් නැද්ද ඔයාලට සිරි වෙනවා බං ලා ඩබල් ටැප් නේ බා සෙරොක්ස් කාර්යයට බයිනෝ ඒ පාර සෙරොක්ස් කාර්යයට බයිනෝ ඒ පාර කොල්ලොන්ට බයින්න එපා බං මොනවාද බං උඹලා ඔය කොල්ලොන්ට බැන කරන්නේ උඹලා ස්පා මේ කොල්ලොන්ට බයින්න එපා උඹලා පදින්නේ නෑ නේ බා අනේ බා නැත්නම් අපිටත් ඔය ගැජ මැජික් එකක් බා හෙඩ් ෂොට් ගහන්න අපිට නැද්ද ඉඳලා ගැජ මැජික් පාරක් නැද්ද බා අපිටත් හෙඩ් ෂොට් පාරක් එහෙම ගන්න ඉතින් තාසයි ඔය තාසයි ලස්සන ගැජ මැජික් පාරවල් ගන්න කාගාවත් පොඩි සුකුරුත්තන් කෑලි නිකන් අර අහක ගැහුවත් හෙඩ් වදින මොකද නැද්ද BL එකේ කොල්ල ගාව එහෙම නැද්ද BL එකේ සෙට් එක ගාව එහෙම නැද්ද අපෝ මේ නෝ ඩබල් ටැප් බා ඩබල් ටැප් ගහන්න බා ෂෙයා කරන්න කට්ටිය ෂෙයා කරන්න ෂෙයා පාරක් ඒක සකර් බයිස් පාරක් දාමු ඉතින් ගනි අපි ෆටු ගන්න නෑ ඔය කියලා දාලා අද ඇයි වීඩියෝ ගැන
සෙමිනා එකක් තිබ්බා. අද AI වීඩියෝ ගැන සෙමිනා එකක් තිබ්බා. එතකොට මොකද්ද කිව්වේ ඉතින් ඉස්කෝලේදී? ඉස්කෝලේදී මොකද්ද කිව්වේ AI වීඩියෝ එකේ සෙමිනා එක ගැන? ගියා ඔක්කොම කලින් කොහෙද ඉස්කෝලේ කියලා? ඉස්කෝලේ ගියාම බලන්න. බුදිය ගනි. එච්චර පුළුවන් අපිට කොච්චර පුළුවන්ද? එලොකුට වීඩියෝ අද උදේ AI වලින් කියලාද? AI හම්බෙලා තියෙන වැරදි රටකට. බුදිය ගනින් බං අපිටත් දෙක ගහිය හැකිද? හරි මම දැන් මැච් එකෙන් ඇවිල්ලා ඉන්නේ රික්වෙස්ට් රීමැච්. රීමැච් වල දැන් රික්වෙස්ට් උත් කර හැකි. ලොල් රීමැච් උත් ගහිය හැකිව. මැච් එක වල රික්වෙස්ට් උත් කර හැකි. ආලා ඉවරලා. හරියද වෝට් එක යන්නේ ඉතින් AWM මිස්. එහෙනම් හරියන්නේ මේ වැඩේ. එහෙනම් මෙහෙමම හවස එන්නම් වැඩේ. ඕකේනේ. එහෙනම් මෙහෙමම ගිහින් හවස එන්නම් බං. ඔයාට හිතන්න දෙයක් තියෙයි වෝට් එකේ ඒක තමයි මේ. එහෙනම් හවස තමයි එන්න වෙන්නේ guys. හවස තමයි මට. හවස එමු එහෙනම්. ආයේ පාළු දැන් ගියේ නැත්තම් මට හවස එන්න වෙන්නේ නැහැ ඉතින්. හවස එන්න වෙන්නේ නැත්නම් එහෙනම් තව ටිකකින් හවස වෙනවා දැන්. දැන් හවස තමයි කොහොමද? දැන් කොහොමද හවස තමයි එන. කියලා දාලා. ඉතින් දැන් ගියත් කොහොමද හවස තමයි. හවස උව කරන්න බෑ නෙමෙයි. හවස උව කර හැකි. brother බලන්න එකක් ගහමු නෑ අපි එන්ඩ් කරමු boys දැන් ඕක කට් කරලා අහපුව අනිත් පැත්තට ලයිව් එකක් දාන්න ආන් එහෙම සීන් එකක් කරන්න වෙන්නේ නැත්තම් දැන් ගියේ නැත්තම් අනිත් පැත්තට මෙහෙම ලයිව් එකක් දාන්න වෙනවා guys ඒකයි කියන්නේ හරි එහෙනම් හවස ලයිව් එකෙන් සෙට් වෙමු දැන් ඒක හවස ලයිව් එකක් වෙන්නේ නෑ ඕයි පොඩ්ඩක් තේරුම් ගනින් මොඩියෝ ටික දැන් ඒක හවස ලයිව් එකක් වෙන්නේ නෑ යකුනේ දවල්ට කාලා එන්න ලයිව් එක මෙහෙම තියලා දවල්ට කාලා එන්න කියලා දැන් ඔයාලා කියන්නේ මට එල අවුටා නාලා වරින් කතාවක් කියලා දාන්න එහෙනම් නාලා එමුනේ බොයිස් නාලා වර එහෙම සීන් එකක් නේද එහෙනම් එහෙම කරමුනේ එහෙනම් හවස ලයිව් එකෙන් සෙට් වෙමු හරි එලගිරි කරා වරෙන් කියලා දාන්න හරි එහෙනම් අපි ගියේ ලයිව් එක උදේ ලයිව් එක ඔන්න පැය 3:00මාරයි ගියේ උදේ ලයිව් එකේ නම් පැය 3:00මාරයි ලයිව් එක අපි ගියා එහෙනම් හවස ලයිව් එකට මතක් කරලා ජොයින් වෙන්න අනිවාර්යෙන් දෙනවා අනිවාර්යෙන් එනවා මචං එහෙනම් හවසට ලෑස්ති වෙමු guys හවසට අපි ලෑස්ති වෙමු හරිද එහෙනම් බලන් ඉන්න සෙට් එක channel එක subscribe කරන්න මතක ඇතුව කොයි ඉතින් කට්ටිය සකරබයිස් කරලා like වෙන්න ඕනේ මං හවස ලයිව් වෙනකම් උඹලා කරන්න ඕනේ කන ගමන් ෂෙයා කරන එක හරිද නැත්නම් අපිට මේක කරන්න වෙන්නේ නැහැ guys ආද ඕකේ එකක් ඕනේ මං හවස ලයිව් වෙනකම් කට්ටිය ෂෙයා කරන්න ඕනේ කන ගමන් channel එක සකරබයිස් වෙන්න ඕනේ ආද හවස මං නිදිනේ කියලා දාලා දිනවා ඕකේ ඔබ හවස නිදිය ගනි ඔයා යහැරෙන්න එපා මචං ඔය නිදියන අවසානයේ නිදියෑමත් වෙන්න පුළුවන් හැබැයි හරිද ඔය නිදියන අවසානයේ නිදියෑවිල්ල වෙන්න පුළුවන් පොඩ්ඩක් බලාගෙන මන් දන්නේ නැහැ එහෙනම් අපි ගියා කට්ටිය ජයින් වේවා බලාගෙන නිදියහන් එයා කරලා නිදියහන් Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Let's T-Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniper
Sniping through the chaos, sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Mesty Bro shines like